සුබ සන්ධ්‍යාවක් මං හිතන්නේ මාව ඇහෙනවා කියලා ශකිල සුබ සන්ධ්‍යාවක් සුබ සන්ධ්‍යාවක් මහනුවර යුගයේ පුස්කොළ ලේඛන කර්ණෙහිලා වැලිපිට සරණංකර සංඝරාජ හිමියන් සංඝරාජ භූමිකාව යන මාතෘකාවෙන් සිදු කරන ලබන මේ දේශනයට පැමිණි සමන් දීමට පැමිණි ඔබ සැවම සාදරයෙන් පිළිගන්නවා දේශන පවත්වනු ලබන්නේ ශකිල රාජකරුණා මහතා විසින් ඔහු කැලණිය විශ්වවිද්‍යාලයේ පුරාවිද්‍යා විෂය පිළිබඳ අවසන් වස තුන්වෙනි වසර අධ්‍යාපනය හදාරමින් පසු වන ශිෂ්‍යෙක් ඒ වගේම පුරාවිද්‍යාව හා ඉතිහාසය පිළිබඳ විවිධ අධ්‍යයන කටයුතු වල යෙදෙන ඔහු මේ වන විටත් ශාස්ත්‍රීය පර්යේෂණ කීපයක් ශාස්ත්‍රීය සම්මන්ත්‍රණ වලදී ඉදිරිපත් කරලා තියෙනවා ඒ වගේම කීපයක් ප්‍රකාශයට පත් කරලා තියෙනවා ඒ වගේම ශකිල පුවත්පත්වලට පුරාවිද්‍යාව වගේම ඉතිහාසය ගැන ලිපි සපයා තියෙනවා විශේෂයෙන් රටේ ආන්දෝලනයට ලක් වෙලා තියෙන විෂය ගණනාවක් ගැන ඒ වහින්න කරුණු පැහැදිලි කරලා දී තිබෙනවා ඒ වගේම විශ්වවිද්‍යාලයේ තින් පිටතත් සමාගම් වල ශාස්ත්‍රීය කටයුතු වලට සහාය දෙනවා සක්‍රියව නියැලෙනවා මම හිතන්නේ අපි හම්බුනේත් ඒ වගේ තැන්වලදී ඉතින් මේ වෙන විට ඔහු පුස්කොළ ලේඛන කලාව සම්බන්ධව විශේෂ උනන්දුවකින් අධ්‍යයනය කරමින් සිටිනවා අද දින ඉදිරිපත් කරන දේශනයත් ඒ විෂය සම්බන්ධයෙන් මං හිතන්නේ ඒ ඇති හැඳින්වීමක් හැටියට ඉතින් මම ආරාධනා කරනවා ශකිල රාජකරුණා මහතාට ඔහුගේ දේශනය පවත්වන ලෙසට සුතේ බොහොම ස්තුතියි ආයුබෝවන් අද දේශනයේ මාතෘකාව මහනුවර යුගයේ පුස්කොළ ලේඛන කරණෙහිලා වැලිවිට සරණංකර සංඝරාජ හිමියන්ගේ භූමිකාව මොන වගේද කියන එක ඉතින් මේක ගැන කතා කරනකොට ඇත්තටම අපි මතක තියාගන්න ඕන කාරණාවක් තියෙනවා සහ මම මුලින් කිව යුතු කාරණාවක් තියෙනවා අපේ ලංකාවේ අපිට අද දකින්න ලැබෙන පුස්කොළ පොත් දිහා අවධානය යොමු කරනකොට ওই පුස්කොළ පොත්වල ගොඩක් දකින්න පුළුවන් ආරම්භක සහ ආන්තික වාක්‍ය ආරම්භයේ සහ අවසානයේදී මේ තියෙනවා මේ පුස්කොළ ලේඛන පිටපත් කරපු අය සම්බන්ධයෙන් එතකොට මේකට පුස්කොළ ලේඛන පිටපත් කරන්න ආරාධනා කළේ කවුද ඔය විදිහට සටහන් වෙලා තියෙන ගොඩක් වෙලාවල ආන්තික සටහනක් විදිහට තමයි මේක දකින්න ලැබෙන්නේ අතලොස්සක් පුස්කොළ ලේඛන වල ආරම්භක සටහනක් වශයෙන් දකින්න ලැබෙනවා ඒව සම්බන්ධයෙන් අවධානය යොමු කරයින් පස්සේ අපිට මේ අපේ ලංකාවේ තිබිච්ච පැරණි බෞද්ධ සමාජයේ ස්වરૂපය මොන වගේද කියලා අපිට යම් අවබෝධයක් ගන්න පුළුවන් මුලින් අපි බලමුකෝ මේ පුස්කොලයක් එහෙම නැත්නම් පුස්කොල පොතක් කියන්නේ මොකද්ද කියලා ඇත්තරම මේ ඔය තල්ගස එහෙම නැත්නම් තලගස කියලා සමහර පැතිවල හඳුන්වනවා මේක මේ තාල වර්ගයට අයිති ගහක් මේකේ නොවිසුරුණු නොමේරු ගොබේ අරගෙන තම්බලා ඒ আদি තව තියෙනවා වැඩ කටයුතු රාශියක් ඕක මේ කැප්පෙටිය කොළ අන්නාසි ගැට අන්නාසි කොළ මේ ගස් ලබු ගැට ওই විදියට දාලා ඕක තම්බනවා තම්බලා ඒක අර ස්වභාවික තල් කොලය තල් පත අකුරු ලියන්න පුළුවන් විදියට අමුතුම පරිවර්තනයකට ලක් කරලා සකස් කරගන්නවා. ඒ විදියට ස්වභාවික තල් කොලය අර මම කියපු විදියට පරිවර්තනයකට ලක් කරලා සකස් කරගත්ත අකුරු ලියන්න පුළුවන් විදියට සකස් කරගත්ත පත්‍රය තමයි පුස්කොලය එහෙම පුස්කොලය කියලා අපි හඳුන්වන්නේ. ඒ වගේ පුස්කොල කීපයක් එකට තියලා තමයි පුස්කොල පොතක් කියන එක නිර්මාණය කරගන්නේ. අපි මේ කතා කරන අපි සාකච්ඡා කරන්න ඕන තව කාරණාවක් තමයි ඇත්තට මේ පුස්කොළ ලේඛනය කියන නම එහෙම නැත්නම් පුස්කොළය කියන නම පුස්කොළ පොත කියන නම කොහොමද අපිට ආවේ කියන කාරණාව ඇත්තටම මේක ගැන කතා කරනවා නම් මේ ශාස්ත්‍රීය ලෝකයේ මතවාද ගොඩක් විතරයි මේ සම්බන්ධයෙන් තියෙන්නේ නිශ්චිතවම මේ හේතුවම නිසාමයි මේ නම ආවේ කියලා කියන්න පුළුවන් විදිහේ තාම මම විශ්වාස කරන විදිහට අදහසක් මතුවෙලා නැහැ මම මේ උදාහරණ තුනක් ඔබට මේ ස්ලයිඩ් එකේ පේනවා උදාහරණ කීපයක් මම දීලා තියෙනවා මහාචාර්ය ඒ.වී. සුරවීර කරන සඳහනක් තියෙනවා එතුමා කියනවා මේ තල්කොලේ පුස්කොලේ කියලා ව්‍යවහාරයට පත් උනේ කොහොමද කියලා අද දක්වාම ගැටලුවක් කියලා තමයි මහාචාර්ය ඒ.වී. සුරවීර සඳහන් කරන්නේ නාලන්දු විමලවංශ හාමුදුරුවෝ කියනවා පුස්කොල කියන එකේ අර්ථය මේ කිසිවක් ලියා නැති තල්කොලය කියන එක තමයි නාලන්දු විමලවංශ හාමුදුරංග අදහස වෙලා තියෙන්නේ මේ සම්බන්ධයෙන් බොහොම වැදගත් කාරණාවක් මතු කළා ආචාර්ය ඊශංක මල්සිරි එතුමා සමග මම දුරකථනයෙන් කතා කරපු අවස්ථාවකදී එතුමා මතු කරපු සඳහන තමයි මම මේ සටහන් කරලා තියෙන මේ ස්ලයිඩ් එක ඔබට පේන්න තුන්වෙනි කාරණාව විදියට එතුමා කීවා මේ පුස්පත කියන වචනේ පෝෂණය කළ කියලා අර්ථයක් තමයි මේ පුස්පත කියන එකේ තියෙන්නේ කියලා. ඒකට උදාහරණිකුත් එතුමා කිව්වා දැන් පනා කඩුව තඹසන්නසේ තියෙනවා යෙදුමක් වනමුල් පලාහරණෙන් පුස කියලා එතන පුස කියන වචන යෙදිලා තියෙන පෝෂණය කළ කියන අර්ථයෙන් බව එතුමා සඳහන් කළා ඇත්තටම මේ යම් මට්ටමකට හෝ පිළිගන්න පුළුවන් අදහසක් විදියට තියෙන්නේ ඒක බව තමයි මගෙත් හැඟීම දැන් ලංකාවේ අපිට ලංකා පුරා තියෙනනේ පුස්කොළ පොත් 10 ගණක් තියෙනවානේ
ඔය පුස්කොළ පොත් දකින්න කොටස ඔය පුස්කොළ පොත්වල තියෙන භාෂා ලක්ෂණ අකුරු වගේ දේවල් සම්බන්ධයෙන් අධ්‍යයනය යොමු කරනකොට අවධානය යොමු කරනකොට අපිට දකින්න පුළුවන් ප්‍රධාන කාරණාවක් තමයි ගොඩක් වෙලාවල් වල මේ පුස්කොළ පොත් බහුතරයක් මේ අපිට දකින්න ලැබෙන අද දකින්න ලැබෙන බහුතරයක් පුස්කොළ පොත් මේ මහනුවර යුගයේ වගේ කාලේ රචනා වෙලා තියෙනවා කියන එක. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ ලංකාවේ ඊට කලින් රචනා වෙච්ච පුස්කොළ පොත් අපිට දකින්නට තියෙනවා කියන එක අදහස් වෙන්නේ නැහැ. හිමිව තියෙනවා. මම කියන්නේ බහුතරයක්. බහුතරයක් පුස්කොළ පොත් අපිට මහනුවර යුගයේ සහ ඊට පස්සේ රචනා වෙච්ච ඒවා තමයි අපිට අද වෙද්දි ගොඩාක් දකින්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් අර මම මුලින් කිව්වා වගේ මේ වගේ මේ රචනා වෙච්ච පුස්කොළ ලේඛනවල තියෙන ආන්තික සටහන් වගේ දේවල් දිහා බලලා අපිට පුළුවන් සමකාලයේ ලංකාවේ පැවතිච්ච බෞද්ධ සමාජයේ ස්වරූපය මොන වගේද කියලා දැනගන්න. ඉතින් ඒක නිසා තමයි මේ ආන්තික සටහන් ගොඩක් වෙලාවල් වල අපිට වැදගත් වෙන්නේ. දැන් ඔබ දන්නවා මේ අපි ඉදිරියට කතා කරගෙන යමු. ඔබ දන්නවා මේ ලංකාවේ දැන් අනුරාධපුර යුගයේ ඉඳන් කෝට්ටේ යුගයට වෙනකන් තිබ්බනේ ලංකාවේ හරි විශිෂ්ට සාහිත්‍යයක් මහා සාහිත්‍ය සම්ප්‍රදාය කියලා තුක හඳුන්වනවානේ සාහිත්‍යවේදීන් විශිෂ්ට සම්ප්‍රදායක් තිබ්බා. ඔය අනුරාධපුර යුගයේ ඉඳන් කෝට්ටේ යුගයට වගේ එනකන් ලංකාවේ සාහිත්‍යකරණයට ප්‍රවේශ වුණු බහුතරයක් දෙනා විධිමත් ශාස්ත්‍රීය අධ්‍යාපනයක් ලැබපු පිරිස්. ක්‍රමානුකූල ශාස්ත්‍රීය ශික්ෂණයක් තිබ්බාය. නමුත් කෝට්ටේ රාජධානී අග කොටස වගේ වෙද්දි මේක පොඩ්ඩක් බිඳ වැටෙනවා. යම් කිසියම් ආකාරයක පරිහානිකර තත්වයක් ඇති වෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි සීතාවක රාජධානී වෙනමම සාහිත්‍ය යුගයක් විදිහට අපි කඩලා ගත්තොත් මේ ශාස්ත්‍රීය පරිහානිය සීතාවක රාජධානී කාලේ ඉතා තදින් සිද්ධ වුණා. ඉතින් ඔබ දන්නවනේ අර සීතාවක රාජසිංහ රජතුමා සම්බන්ධයෙන් පවා අපිට දකින්න ලැබෙන යම් යම් සඳහන් වල එතුමා කරපු දේවල් සම්බන්ධයෙන් අපේ වංශ කතා වගේ දේවල් සටහන් කරනකොට කියනවනේ එතුමා ශාස්ත්‍රීය පොත්පත් එහෙම විනාශ වෙච්ච හැටි ඔය කාලෙදි ඒව සම්බන්ධයෙන් අපි මේ සඳහන් වෙලා තියෙනවා. අපි ඉදිරියට ඒව ගැන කතා කරනවා. නමුත් මේ අපි අමතක කරන්න හොඳ නෑ. දැන් මේ කාලේ දැන් ඔය අලගේවන්නේ මුකෙටි වගේ සීතාවක කාලේ අලගේවන්නේ මුකෙටි වගේ පඬිවරු හිටියා. හිටියා ඒගොල්ලෝ යම් යම් ආකාරයෙන් ශාස්ත්‍රීය පතපත ලිව්වා. නමුත් එවුව සැලකිය යුතු මට්ටමේ මැදිහත් වීමක් කරන්න පුළුවන් වෙච්ච බවක් පේන්නේ නෑ මේ සීතාවක යුගයේ ශාස්ත්‍රීය වශයෙන් ඇති වෙලා තිබ්බ අවනතිය විනා මේ නැවත ගොඩගන්න විනාශ වෙලා තිබ මේ ඇති වෙලා තිබ මේ ශාස්ත්‍රීය පරිහානිය නැවත නගා සිටුවන්න මේ අලගියවන්න මුඛවෙටි වගේ පඬිවරු කරපු ප්‍රවේශය වැදගත් උනේ නැහැ. මේ ප්‍රවේශය බලපෑවේ නැහැ. ඒක ඒ තරම් මේ අලගියවන්න මුඛවෙටි වගේ පඬිවරු ගත්ත ප්‍රවේශය ප්‍රමාණවත් උනේ නැහැ කියන එක තමයි මගේ හැඟීම. මේ සම්බන්ධයෙන් සාකච්ඡා කරගෙන යනකොට මේ සම්බන්ධයෙන් බොහොම වැදගත් කාරණාවක් මහාචාර්ය පුංචි බණ්ඩාර සන්නස්ගල එතුමා තමන්ගේ සිංහල සාහිත්‍ය ග්‍රන්ථයේ සඳහන් කරන ඔබට ස්ලයිඩ් එකේ පේනවා. ඒක එතුමා කියනවා මෙන්න මේ විදිහට. කෝට්ටේ පඬිවරුන් සාහිත්‍ය දියුණුවට දැල්ලූ පහන මුළුමනින් නිවි ගිය කාලය කොට සීතාවක පෙන්විය හැකිය. මේ දුර්භාග්‍ය සමය ඇරඹියාවේ කෝට්ටේ අවසාන කාලයේ පෘතුගීසි පාලනය බලවත් වූ තැන් පටන්ය. ඔවුන්ගේ පාලනය පැවති ප්‍රදේශවල භික්ෂූන්ට හා බෞද්ධයන්ට සිටිය නොහැකි තත්ත්වයක් උදා වූ විට ඔහු ආත්මාරක්ෂාව තකා ඒ පෙදෙස හැරදමා ක්ෂේමස්ථානයන්හි සැඟවී ගත්තහ. මේ කරුණ එතෙක් කල සුරක්ෂිතව පැවැති පොත්පත් නැතිවීමටත් දියුණුව තිබූ විහාර විද්‍යාස්ථාන හා පුස්තකාගාර පාළුවීමටත් හේතු විය. මුල් කාලයේදී කන්ද උඩරට සුරක්ෂිතව පැවැති පොත්පත් ටිකත් පරිහානිකර අවස්ථාවේදී ක්ෂේමස්ථානයන් කරාගෙන ගිය පොත්පත් ටිකත් හැර අනිත් සියල්ලම විහාරාරාම කොල්ල කෑමට පැමිණි පෘතුගීසීන්ගෙන් වෙනසින්. ඔය සිංහල සාහිත්‍ය වංශයේ මහාචාර්ය පුංචි බණ්ඩාර සන්නස්ගල කරන සඳහන. ඒ වගේම තමයි සීතාවක යුගයේ සිද්ධ වෙච්ච මේ ශාස්ත්‍රීය පරිහානියට ශාස්ත්‍රීය අවනතියට බලපාපු තවත් කාරණාවක් තියෙනවා. ඒ තමයි සීතාවක රාජසිංහ රජතුමාගේ ක්‍රියාකලාපය. මම මුලිනුත් කිව්වා එතුමා මේ තමන්ගේ රාජසිංහ කුමාරයා තමන්ගේ පියාවෙච්ච මායාදුන්නේ රජතුමාව මරලා රාජ්‍යත්වයට පත් වුණා කියලා අපේ සමහර පුත්පත්වල සඳහන් වෙලා තියෙන්නේ. නමුත් මේ කාලයත් සමගම තමන්ට පසුතැවීමක් මේ රාජසිංහ කුමාරයාට රජතුමාට පසුතැවීමක් ඇති වෙනවා. තමන්ගේ තාත්තව මරා රජවීම සම්බන්ධයෙන් තාත්තව ඝාතනය කරපු එක සම්බන්ධයෙන් ලොකු පසුතැවීමක් එතුමාට ඇති වෙච්ච බව සඳහන් වෙලා තියෙනවා. ඉතින් එතුමා කල්පනා කරනවා කොහොමද මම මගේ පියාව ඝාතනය කරපු එකේ පාපේ නැති කරගන්නේ පාපේ තුරන් කරගන්න කොහොමද කියන එක මේ සීතාවක රාජසිංහ රජතුමා කල්පනා කරනවා. එතුමා යනවා බෞද්ධ භික්ෂුන් වහන්සේලා හම්බෙන්න. බෞද්ධ භික්ෂුන් වහන්සේලා හම්බෙන්න ගිහිල්ලා අහනවා ස්වාමීනි කොහොමද මම මගේ පියා මරපු පව පීතෘඝාතක අකුසල කර්මය මම නැති කරගන්නේ කොහොමද කියලා බෞද්ධ භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා. මේ වෙලාවේදී බෞද්ධ භික්ෂුන් වහන්සේලා දෙන පිළිතුර තමයි
පියාව ඝාතනය කිරීමේ අකුසල කර්මය ඔබට නැති කරගන්න බෑ. ඒක අනිවාර්යම පළදෙනවයි කියලා බෞද්ධ භික්ෂුන් වහන්සේලා කියනවා. නමුත් මේ සම්බන්ධයෙන් දෙවනු අහනවා එතුමා ගිහිල්ලා මේ ශිව භක්තිකයන්ගෙන්. ශිව භක්තිකය කියනවා ඔව් ඔබට පියා ඝාතනය කරපු එකේ අකුසල කර්මය නැති කරගන්න පුළුවන් කියලා ශිව භක්තිය රජතුමා වස්වස් වුණා. එතන ඉඳන් මේ සීතාවක රාජසිංහ රජතුමා ශිව සමය වැළඳගත්තයි කියලා සඳහන් වෙලා තියෙනවා. ඔය බුදුදහම සම්බන්ධයෙන් විරෝධාකල්පයක් ගොඩනැගෙන්න ඕන් ඔය සිදුවීමත් එක්කය කියලා අපේ මූලාශ්‍රයවල යම් යම් ආකාරයෙන් සටහන් වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ශිව සමය වැළඳගත් සීතාවක රාජසිංහ රජතුමා කටයුතු කළේ කොහොමද කියලා මහාවංශය සඳහන් කරනවා. මෙන්න මේ විදිහට බුද්ධ ශාසනය නසන්නේ, භික්ෂු සංඝයා මරවන්නේ, ධර්ම පුස්තකයන් දවන්නේ, ආරාමයන් බිඳුවා, ස්වර්ග මාර්ගයේද වැසුවේය. හේතෙ මේ සසරට කණුවක් වූවාක් මෙන් මිසදිටු ගත්තේය. සමන්ත කූටේ උපන් සියලු ලාභය ගන්නට එහි පවිටු මිසදිටු තවුසන් යෙදුවේය. ඔහොම තමයි මහාවංශය කියන්නේ මේ රාජසිංහ රජතුමා ගත්ත ප්‍රවේශය සම්බන්ධයෙන්. ඉතින් මේ විදියට වැඩ කටයුතු වෙන්න පටන් ගත්තාම ලොකු ගැටලුවක් මතු වුණා. සමහර භික්ෂුන් වහන්සේලාට තමන්ගේ පැවිදි වෘත්තේ ආරක්ෂා කරගන්න බැරි තත්ත්වයක් උදා වුණා. සමහර භික්ෂුන් වහන්සේලා සිවුරු ඇරලා ගියා. සමහර භික්ෂුන් වහන්සේලා තැන් තැන් වල හැංගෙන්න පටන් ගත්තා. ඉතින් ඒ වගේ තත්ත්වයක් ඇති වුණායින් පස්සේ මේ ශාසන සමාජයේ භික්ෂු සමාජයේ ලොකු අර්බුදකාරී වාතාවරණයක් මතු වුණා. මේක ඍජුවම බලපෑවා. අපේ සාහිත්‍යකරණයට හේතුව මොකද්ද? අපේ ලංකාවේ අනුරාධපුර යුගය ගත්තාම ඒ කාලේ ඉඳන් කෝට්ටේ රාජධානී වගේ කාලේ වෙනකම්ම ගොඩක් ශාස්ත්‍රීය පොත්පත් ලියන්න ශාස්ත්‍රීය නිර්මාණකරණයට ප්‍රවේශ වුණේ අපේ බෞද්ධ භික්ෂුන් වහන්සේලා. සමාජයේ ඉහළින්ම වැජඹුණු පඬිවරු කියලා පිළිගැනීමක් තිබුණු පිරිසෙන් බහුතරයක් හිටියේ බෞද්ධ භික්ෂුන් වහන්සේලා. ඉතින් ඒ වගේ ශාස්ත්‍රීය කාරණාවලට මැදිහත් වෙන්න කිසියම් සමාජයක තියෙන්න ඕනනේ සාමකාමී නිදහස් නිරවුල් වාතාවරණයක්. ඒ වාතාවරණය නැතු වෙලා යනවා සීතාවක රාජසිංහ රජතුමාගේ කාලේදී. ඉතින් ඒක නිසා ඔළුව නිදහස් නැහැ, හිත නිදහස් නැහැ. තමන් ජීවත් වෙන අසහනකාරී වාතාවරණයක් සහිත පරිසරයක. ඉතින් ශාස්ත්‍රීය නිර්මාණකරණයට ප්‍රවේශ වෙන්න තරම් භික්ෂුන් වහන්සේලා උනන්දු වෙන්නේ නැහැ. මොකද උන්වහන්සේලාට තමන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න, තමන්ගේ පැවැත්ම ආරක්ෂා කරගන්න ලොකු වෙහෙසක් ගන්න සිද්ධ වෙනවා මේ කාලේදී. නිරවුල් මනසක් උන්වහන්සේලාට තිබෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා උන්වහන්සේලා තින් පොත්පත් ලියුනේ නැහැ. ඉතින් අපි මේ හැබැයිද රාජසිංහ රජතුමා ගැන මහාවංශ වගේ පොත්පත් ওই විදිහට කිව්වට මේ සමහර අවස්ථාවලදී මේ ප්‍රශ්නකාරී ස්වරූපයක් මතුවෙච්ච අවස්ථා තියෙනවා මේ මහාවංශ වගේ පොත්වල තියෙන සමහර සිද්ධීන්. උදාහරණයක් විදිහට දැන් ඔය මහාවංශය කියනවනේ සීතාවක රාජසිංහ රජතුමා තමන්ගේ තාත්තා වෙච්ච මායදුන්නේව මරලා රජ වුණයි කියලා. නමුත් මේ සම්බන්ධයෙන් පෘතුගීසි වාර්තාවල කිසිම සටහනක් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. ඒක නිසා සමහර විද්වතුන් ප්‍රශ්න කරනවා මේ මහාවංශය මෙහෙම කිව්වට ඇත්තට මෙහෙම වුණාද කියන එක අපිට හරිම ගැටලු සහිතයි කියලා සමහර විද්වතුන් මේ සම්බන්ධයෙන් ප්‍රශ්න කරලා තියෙනවා. මොකද සීතාවක රාජසිංහ රජතුමා තමගේ තාත්තා මැරුවා නම් පෘතුගීසින් කිසිම වෙලාවක ඒක නොලිය ඉන්න හේතුවක් නැහැ. මොකද ඒගොල්ලෝ කොහොමඩවත් අපේ ලංකාවේ රාජ්‍යත්වය සම්බන්ධයෙන් පැහැදීමකින් හිටපු කට්ටිය නෙමෙයිනේ. ඒගොල්ලෝ ලංකාවේ බලය තහවුරු කරගන්න දැඩි උවමනාවකින් හිටපු පිරිසක්නේ. ඉතින් ඒ වගේ පිරිසක් වුණත් මේ රාජසිංහ රජතුමා තමගේ තාත්තා මැරුවයි කියලා ලියන්නේ නැහැ. මැරුවා නම් නොලිය ඉන්න හේතුවක් නැහැ ඒගොල්ලන්ට. ඉතින් ඒක නිසා ওই කාරණාව සම්බන්ධයෙන් සමහර අවස්ථාවලදී විද්වතුන් ප්‍රශ්න කරනවා මේ මහාවංශයේ තියෙන මේ කාරණාව සම්බන්ධයෙන්. කොහොම නමුත් දැන් ওই රාජසිංහ රජතුමා ওই විදිහට අපේ භික්ෂු සමාජයට, භික්ෂු ශාසනයට ගැහැට කරද්දී ඔය අතරේ මේ ලංකාවේ බලය තහව ගන්න අරගලයක හිටපු පෘතුගීසින්ගෙනුත් ගර්ජන එන්න පටන් ගත්තා. ඉතින් ඒක නිසා මේ එන්නම කබලෙන් ලිපට වැටිච්ච කතන්දරේ තමයි වුනේ. තමන්ගේ රටේ රජතුමාගෙන් එන ගැහැට අමතරව තව විදේශින්ගෙනුත් ගැහැට එන්න පටන් ගත්තා. ඉතින් භික්ෂුන් වහන්සේලා පත් වෙච්ච අපහසුතාවය මොනතරම්ද කියලා ඔබට හිතා ගන්න පුළුවන්. මේ සම්බන්ධයෙන් සිගල මහත්තයා මෙහෙම කියනවා. සීතාවක රාජසිංහ මිසදිටුගෙන බොදු සමයට අහිත කරව කළ දෙහි මූලික ක්‍රියාවක් වූයේ බොදු පොත්පත් සොය සොයා පුළුස්සා දැමීමයි. පෘතුගීසින්ට අසු නොවී සීතාවක ප්‍රදේශයේ තිබූ තවත් පොත්පත් රැසක් මේ ගිනි තැබීමේදී නැතිවිය. උගතනුත් ඉගෙන ගන්න උනුත් දුර්ලභව ප්‍රසිද්ධ විද්‍යාස්ථාන නටමුන්ව යාමේදී යම් යම් තන්වල පැවති තවත් පොත් වී නම් ඒවත් ආරක්ෂා විරහිතව වේබත් වූහ. මෙනිසා පෘතුගීසින්ගේ පැමිණීමේ සිට
සීතාවක රාජසිංහගේ අවසානය දක්වා ඇති සියවසක් පමණ වූ දීර්ඝ කාලය අපේ සාහිත්‍ය ඉතිහාසයේ අතිශය අන්ධකාර සමයක් බව සැලකුව මනාය. ඒ කාරණාව හරියටම හරි. මොකද මේ මම කලිනුත් කිව්වා වගේ මේ සීතාවක යුගයේදී සාහිත්‍ය කාලයක් වශයෙන් අපි වෙන් කරලා ගත්තාම මේ කාලෙදී ලංකාවේ සැලකිය යුතු ශාස්ත්‍රීය ප්‍රගතියක් දකින්න ලැබුණේ නැහැ. ශාස්ත්‍රීයකරණයක් සිදු වුණේ නැහැ. විදග්ධයයි කියලා අපිට පිළිගන්න පුළුවන් විදිහේ නිර්මාණ සෙසු යුගයන් වලට සාපේක්ෂව බිහි වුණේ නැහැ. ඒක නිසා ඇත්තටම මේ සන්නස්ගල මහත්තයා කියන විදිහට මේ කාලයේ අපේ ලංකා ඉතිහාසයේ අතිශය සාහිත්‍ය ඉතිහාසයේ අතිශය අන්ධකාර සමයක් වශයෙන් අපිට සලකන්න කිසිම අපහසුතාවයක් නැහැ. හැබැයි මේ විදිහට මේ සීතාවක කාලයේ සිද්ධ වෙච්ච මේ පරිහානිය යම් මට්ටමකට තුරන් කරන්න සමත් වෙනවා වැලි විට අසරණ සරණ සරණං කර සංඝරාජ හාමුදුරුවන්ගේ කාලේ. උන්වහන්සේ ලංකාවේ මේ විදිහට මේ විනාශ වෙලා තිබ්බ මේ විදිහට මේ වැටිලා තිබ්බ අපේ ශාස්ත්‍රීය සම්ප්‍රදාය නැවත නගා සිටුවන්න කටයුතු කරනවා මේ මහනුවර යුගයේදී මහනුවර රාජධානි සමයේදී. උන්වහන්සේ මේ උඩුනුවර ඇම්බෙක්ක දේවාලයට කිට්ටුව නියම කන්ද කියලා තැනක් තියෙන ඒ ප්‍රදේශයේ ආරාමයක් කරවලා ඒකේ තමන්ට ගෝල බාලයෝ හදාගෙන ශිෂ්‍යව හදාගෙන ඒ ශිෂ්‍යවන්ට උගන්වන්න පටන් ගන්නවා සරණංකර සංඝරාජ හාමුදුරුව. ඒ කාලේ ඇත්තම සංඝරාජ වෙලා හිටියේ නැහැ මම හිතන්නේ. මේ සරණංකර ස්වාමින් වහන්සේ. උන්වහන්සේ ඒ විදිහට ගස්සිහා මේ හාමුදුරුව ඔය විදිහට සටහන් කරලා තියෙනවා මේ සංඝරාජ හාමුදුරුව බාලාවතාරයේ කොටස් ඉගෙන ගන්න ගියපු පුද්ගලයන් සම්බන්ධයෙන්. නමුත් දැන් මේගොල්ලෝ බොහොම මේ සීමා සහිත පිරිසක් ලංකාවේ හිටියේ. මේගොල්ලොන්ගෙනුත් ඔය කියන තරම් ශාස්ත්‍රීය සේවයක් සිද්ධ වුණාද කියලා ගැටලුවක් තියෙනවා. මොකද්ද මේ අර ලංකාවේ පැවතිච්ච අසහනකාරී වාතාවරණයත් එක්ක නිරවුල් මනසකින් ශාස්ත්‍රීය ග්‍රන්ථයක් නිර්මාණය කරන්න ශාස්ත්‍රීය වැඩ කටයුත්තකට ප්‍රවේශ වෙන්න පුළුවන් විදිහේ වටපිටාවක් සකස් වෙලා තිබෙන්නේ නැහැ. ඒක නිසා මේ උගත්තු තැන් තැන්වල හුදකලාව ජීවත් වුණා තමන්ගේ එදිරිදා රාජකාරියක් කරගෙන ජීවත් වුණා. නමුත් මේ ලංකාවේ පැවතිච්ච මේ ශාස්ත්‍රීය පරිහානිය යම් මට්ටමකට නගා සිටුවන්න වැඩ කරන්නේ සරණංකර හාමුදුරුව. ඉතින් උන්වහන්සේ ශිෂ්‍යෝ එකතු කරනවා ඒ ශිෂ්‍යයන්ට උගන්වන්න පටන් ගන්නවා. ඉතින් ඔය විදිහට මේ ලංකාවේ නැවත විධිමත් ශාස්ත්‍රීය ඥානයක් තියෙන පිරිස් නැවත ලංකාවේ ඇති කරන්න උන්වහන්සේ බොහෝ වෙහෙසක් ගන්නවා. ලංකාවේ ශාස්ත්‍රීය පුනර්ජීවනයක් කෙටියෙන් කියනවනම් ලංකාවේ ශාස්ත්‍රීය පුනර්ජීවනයක් ඇති කරන්න සංඝරාජ සරණංකර හාමුදුරුවෝ ලොකු වෙහෙසක් ගන්නවා. උන්වහන්සේ කරපු වැඩ අතරින් තමයි ඔය හොයාගන්නමාරු දුර්ලභ පුස්කොළ පොත් හොයාගෙන නැවත පිටපත් කරන්න ගත්ත උත්සාහය ඒක බොහොම මේ කැපී පෙනෙන කාරණාවක්. සරණංකර හාමුදුරුවන්ගේ චරිතය දිහා බලනකොට උන්වහන්සේගේ මැදිහත් වීම ගැන මේ සංඝරාජ සාධුචර්යාව සටහන් කළ විදිහට සත්කෝරලේ දිසාව කෝරල තුනේ දිසාව උඩුනුවර අතපත්තුව බත්වඩන නිලය ඇතුළුව තනතුරු ලැබී තිබෙන මාම්පිටියේ නවරත්න අමෘතහස්ත මුදියාංශේ යන මහත්මාලවා උඩුනුවර ඇම්බෙක්කේ දේවාලයට නුදුරු ඡායූදක සම්පන්න තපෝජන මන නන්දනීය සුන්දරතර නියමකන්ද යන වන ප්‍රදේශයේ විශාල ශාලා ගෘහ පංක්ත්‍යාදීන් සමූපශෝභිත කොට කරවන ලද ආරාමයෙහි ශිෂ්‍ය වර්ගයා සමග වැඩවසනසේ සලස්වා ගම්පල අටුවෙන් 30 දවසකට හාල් 3000කුත් තුම්පණෙන් පොල් 300කුත් මහගබඩාවෙන් සෙසු ලවණම්බිලාදී උපකරණ දේත් ලේවැත්ලේ තල්වත්තෙන් තල්කොළ 500ය බැගිනුත් දෙන ලෙසට ව්‍යවස්ථා විධි පවත්වා වදාළ තෙනේදී සොඳින් සාමණේර ශීලයේ රක්නාසේ ශිෂ්‍යගණානුශාසනා කොට හික්මවීමෙන් සත්පතෙහි යොදවමින් තවද රෑදාවල් දෙකෙහි අප්‍රමාදව ලීම් කීම් ශබ්ද ශාස්ත්‍රාදී බණ දහම් බොහෝ ශිෂ්‍යගණයාට පුහුණු කරවීමෙන් ඔය විදියට සටහන් කරලා තියෙනවා සංඝරාජ සාධුචර්යාව. ඒ වගේම උන්වහන්සේ කරපු තවත් කාර්යයක් තමයි මේ ඔය ත්‍රිපිටකාන්තර්ගත සිංහල පාලි අටුවා කතා සහ බොහෝ පොත් අය ලියවපු එක. ඒකත් මේ සරණංකර හාමුදුරුව කළා ඒ වෙදිත්. සංඝරාජ සාධුචර්යාම සඳහන් කරනවා අපි නිදර්ශනයක් විදිහට ගත්තොත් මේ කාරණාව මේ විදියට පන්හිත් පොත් සපයා සමාගමට බෙදා දෙමින් ලීම් කීම් දවස්පතා නොවරදවාම කරනවාය. ඒ දේ වැරද්ද අයගේ පොත් පන්හිත් ගනිමින් නැවත නොවරදවා කරනසේ නිග්‍රහ කිරීමෙන් හික්මවනවාය. නොසරුප් ක්‍රියාවට ඉඩ නැර පිරිසිදු ලෙසින්ම සිල් රක්ෂා කරවමින් ගරු ගෞරවවත් ඇතිව වැඳීම් පිදීම් ආදියද කරනවාය. හිටි පන්සලෙන් වෙනින් පන්සලකට යන්නට නික්මෙනකොට
පොත්පන්හිත් එකතු කර දන්නා නමක් විසින් ගෙන්වාගෙන ගොස් දෙවනිදා බෙදාදී ලීම්කීම් පළමු ලෙසට කරනවාය. ඇඳිවල් වලට වැලි අතුර දාවල්ු ගන්නා ඇට වැල්ලේ බොහෝ සේ ලියනවාය. ඔය විදිහට සංගරාජ සාදුචර්යාව සඳහන් කරලා තියෙනවා වැලි පිට සරණං කර හාමුදුරුවෝ ගත්ත ප්‍රවේශ සම්බන්ධයෙන්. මේ ග්‍රන්ථය සඳහන් කරන විදිහට මේ තුන්යම් රාත්‍රිය මුරුල්ලේ විවිධ විචිත්‍ර විශේෂාර්ථ වර්ණනා කිරීමෙන් ධම්මචක්කපවත්තන සූත්‍ර බ්‍රහ්මජාල සූත්‍ර වගේ දේවල් වලින් සරණං කර හාමුදුරුවෝ ධර්මයේ දේශනා කළා කියලා සඳහන් වෙලා තියෙනවා. මේ සභා රංජනයේ කොට බණ කීමේ කියලා කියන්නේ ඒ කියන්නේ මේ සභාව සතුටු කරවන්න පුළුවන් මේ මට්ටමේ ධර්ම දේශනා කළා කියලා කියන ධම්මසප්පවතුම් සූත්‍රය බ්‍රහ්මජාල සූත්‍රය වගේ සූත්‍ර වලින් මේ සංගරාජ හාමුදුරන්ට මේ සූත්‍ර සම්බන්ධයෙන් කතා කරනකොට මම මේ කාරණාවත් කිව්වොත් හොඳයි කියලා හිතෙනවා. අපිට ලංකාවේ අපි ලංකා පුරා ගිහිල්ලා ඔය පුස්කොළ පොත් තියෙන ස්ථානවල තියෙන පුස්කොළ පොත් එකතුන් පරීක්ෂා කරනකොට අපිට දකින්න ලැබිච්ච එක කාරණාවක් තමයි මේ ගොඩක් වෙලාවල් මේ අසාමාන්‍ය විදිහට හම්බෙන පිටපත් ප්‍රමාණයක් වැඩි අසාමාන්‍ය වශයෙන් වැඩි පිටපත් ප්‍රමාණයක් හම්බෙන ඔය ධම්මසප්පවතුම් සූත්‍රය, බ්‍රහ්මජාල සූත්‍රය, සතිපට්ඨාන සූත්‍රය වගේ පොත්පත් අනිත් පොත්වලට සාපේක්ෂව ඉතා වැඩි ප්‍රමාණයක් හම්බෙනවා මේ පොත්පත්. ඉතින් ඒක නිසා සමහර විට මේ සරණංකර සංග්‍රහජ හාමුදුර කරපු දේශනාවන් බලපෑවද දන්නේ නැහැ. ඇතම් විට මේ වගේ මේ අනිත් පොත්වලට සාපේක්ෂව මේ පොත් ටිකක් වැඩිපුර පිටපත් වෙන්න ඒ බලපෑම ලැබුණද කියන එකත් අපි පොඩ්ඩක් හොයලා බලන්න ඕන කාරණාවක්, ඇත්තටම අවධානය යොමු කරන්න ඕන කාරණාවක්. ඉතින් මේ කොහොම නමුත් මේ සරණංකර හාමුදුරුවෝගේ මේ පොත් ලියවීම සම්බන්ධයෙන් කොටගම වාචිස්සර හාමුදුරුව කරන බොහොම වැදගත් සඳහනක්. උන්වහන්සේ කියනවා, එකල ශිෂ්‍යයනට ඉගෙනීමට තරම් පොත්පත් නොතිබුණේය. ලංකාවේ නොතිබුණු බොහෝ බණ පොත් සියමෙන් ගෙන්වා ඒවා සිංහල අකුරින් ලියවන ලදී. ඒ පොත් ලියා තිබුණේ කාම්බෝජ අක්ෂරෙණි. ඒ නිසාම ඒවා පිටපත් කිරීමෙහි යෙදුන භික්ෂූනට කාම්බෝජ අකුරු ඉගෙනීමට සිදුවිය. ධර්මිටිපොළ ධම්මරක්කිත හිමියන් ඇතුළු බෞද්ධ භික්ෂූහු පුස්කොළ පොත් පිටපත් කිරීමේ නිරතව සිටිය. මෙසේ ලියන ලද පොත්වලින් අදත් විශාල ප්‍රයෝජනයක් සැලසේ. ලන්දේසින්ගෙන් කීර්ති ශ්‍රී රාජසිංහ රජුට ලැබුණු කරදාසි පොතක් සංගරජුනට පුදන ලදින් ඒ විශුද්ධි මාර්ගයේ කොටසක් ලියා තබන ලදී. මේ පමණකින් නොනැවතුණු සංගරජුන් විසින් මල්වතු අස්ගිරි උභය විහාරයේහි සංඝයා මල්වතු විහාරයට කැඳවා උපෝසථාගාරයේදී අටුවා සහිත විනය පිටකය සංගායනය කරන ලදී. මේ කොටගම වාචිස්සර හාමුදුරුවෝ උන්වහන්සේගේ මේ සරණංකර සංගරාජ සමය කියන කෘතියේදී කරන සඳහනක්. උන්වහන්සේ වැඩිදුරට උන්වහන්සේ කියනවා, පාලි නොදත්ත වුණුට ත්‍රිපිටක ධර්මය කියවා තේරුම් ගත නොහැකි වූ හේයින් ඔවුන්ගේ ප්‍රයෝජනය සඳහා සංගරජ හිමිපාණෝ සිය උගත් සිසුනට කියා සන්න පොත් ලියවුව. ත්‍රිපිටකයට අයත් සූත්‍ර පිටකයේ ජනප්‍රිය සූත්‍ර වැඩි කොටසකට සන්න සපෙන ලද්දේ මේ යුගෙදීය. ඇතැම් සූත්‍ර සන්නවල යුගාසන ධර්මදේශනාවලට ගැලපෙන අයුරින් සංග්‍රහ චූර්ණිකා ආදීන් සමලංකෘත කොට අර්ථ සපයාදීමද තිබීමද විශේෂ ලක්ෂණයකි. ඔය කොටගම වාචිස රාමදුර කියන කාරණාව. එතකොට මේ වැලිවිට සරණංකර හාමුදුරුව ගත්ත මේ ප්‍රවේශයෙන් පස්සේ ලංකාවේ විධිමත් ශාස්ත්‍රීය හැදෑරීමක් සහිත වියත් පරපුරක් බිහිවෙන්න පටන් ගත්තා. දැන් ඒ විදිහට බිහිවෙච්ච සමහර අය තමයි මේ ඔබට ස්ලයිඩ් එකේ පේන්නේ. තිබ්බටුවාවේ සිද්ධාර්ථ බුද්ධ රක්කිත හාමුදුරුව, ගිනිගත් පිටියේ හෙරණ නම, සිටිනාමලුවේ ධම්මජෝති හිමි, දියහුන්නේ ධම්මජෝති හිමි, ගම්මුල්ලේ රතනපාල හිමි, මේ විදිහට මේ ඉන්නේ. ඒ වගේ තව ඉන්නවා, තව කීප දෙනෙක්ම ඉන්නවා, විශාල ප්‍රමාණයක් ඉන්නවා. මේගොල්ලෝ මේ තමන්ගේ ශිෂ්‍යනු ශිෂ්‍ය පරම්පරා ඇති කළා. මේ විදිහට සරණංකර හාමුදුරු මේ ඇති කරපු ශාස්ත්‍රීය ප්‍රබෝධයෙන් පස්සේ මේ වගේ මහා වියත් පරපුරක් ලංකාවේ බිහි වෙන්න පටන් ගත්තා. මේගොල්ලෝ ලංකාවේ ඒ ප්‍රදේශවලට ගිහිල්ලා ඒ ප්‍රදේශවල තමන්ගේ ශිෂ්‍ය අනුශිෂ්‍ය පරම්පරා ඇති කරමින් ආගමික ශාස්ත්‍රීය කාර්යයන්වල නිරත වෙමින් ඒ ප්‍රදේශවල උන්වහන්සේලා වැඩවාසය කළා. එතකොට මේ කාරණා ගැන අපි කතා කරනකොට අපි විශේෂයෙන් අවධානය යොමු කරන්න ඕන තවත් කාරණාවක් තියෙනවා. දැන් ඔය මහනුවර යුගයේ රචනා වෙච්ච සමහර පිටපත්, ඇතම් ලේඛන, උගත්, ඒ වගේම මනා ශාස්ත්‍රීය පරිශයක් තිබ්බ ලේඛකයෝ රචනා කරපු බව පේනවා. සමහර ඒවා ලියලා තියෙන හොඳ උගත් දැන උගත්කමක් තිබ්බාය බව පේනවා. නමුත් ඒ විදිහේ ශාස්ත්‍රීය පරිචයක් නැති අක්ෂර පිළිබඳ විතරක් යම් යම් ආකාරයෙන් දැනීමක් තිබ්බ පිරිස් ලියපු ලේඛනත් අපිට නොඑක්වර
දකින්න ලැබිලා තියෙනවා විශාල වශයෙන් අපිට ඒ වගේ ලේඛන ලංකාව පුරාම හම්බ වෙනවා. ඉතින් මේ විදිහට මේ හම්බෙන මේ අපි ඇයි එහෙම කියන්නේ ඒකත් අපි කල්පනා කරන්න එපා. ඇයි මේ අර එක කොටසක් මේ වියත් ලේඛක ලිව්වයි කියලා කියනවා. තව කොටසක් මේ ඒ තරම් උගත්කමක් නැති පිරිසක් ලිව්වයි කියලා කියනවා. ඉතින් මේම උගත්කමක් නැති පිරිසක් කියලා අපි ඇයි කියන්නේ? එහෙම කියන්නත් හේතු තියෙනවා ඇත්තටම. දැන් උදාහරණයක් විදිහට ඒ විදිහට අපි අවියත් ලේඛකයෝ ලියපු දේවල් කියලා අපි අඳුර ගන්න. අක්ෂර පිළිබඳ විතරක් යම් මට්ටමක දැනීමක් තිබිච්ච ලේඛකයෝ මේවා ලියපුවයි කියලා අපි අඳුර ගන්න. හඳුනාගද්දී අපි අවධානය යොමු කරන ප්‍රධාන කාරණා කීපයක් තියෙනවා. දැන් මේගොල්ලෝ මේ විදිහට ලියපු අයගේ තියෙන පොත්වල අක්ෂර දෝෂ සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. අකුරු වරද්දලා ලියපු පොත් වෙනවා ගොඩාක්. ඒ වගේම ව්‍යාකරණ දෝෂ තියෙනවා. ඒ වගේම තමයි සාමාන්‍ය මුඛ ව්‍යවහාරයට අනුගත වචන ඉතා වැඩි වශයෙන් ගොඩක් අවස්ථාවලදී යෙදිලා තියෙනවා. මේවා මේ විදග්ධ ලේඛන ශෛලියක භාවිතා කරන දේවල් නෙමෙයි. දැන් ওই ලක්ෂණ අපිට අපේ අනුරාධපුරින් ගියන් පොළොන් මේ කෝට් එයුගේ වගේ කාලෙ වෙනකන් අපි උගත් කියලා පිළිගත්ත ලේඛකයෝ ලියපු පොත්වල නෑ කියනවා නෙමෙයි. මේ සුලභව දකින්න නොලැබෙන දේවල් නෙමෙයි. ඔව් පස්සේ කාලක පිටපත් වෙන කොටස් සමහර තැන් වලදී යම් යම් දෝෂ ඇති වෙලා තියෙනවා. නමුත් මුල් පොත්වල නැති දෝෂ ඇතම් පිට ඇති වෙන්න පුළුවන්. දැන් ඔය උදාහරණයක් විදිහට දැන් ඔය පිටපත් කිරීම කරුණ නැති කොයිතරම් වැරදි වෙනවද කියලා, කොයිතරම් මගහැරීම් වෙනස්කම් වෙනවද කියලා රාජාවලි පුස්කොළ පිටපත සංස්කරණය කරපු එක සංස්කරණය කිරීම සම්බන්ධයෙන් වැඩ කටයුතු කරනකොට මහාචාර්ය ඒ.වී. සුරවීරට දකින්න ලැබිච්ච කාරණා සම්බන්ධයෙන් එතුමා ලියලා තියෙනවනේ. එවගේ තියෙනවා. ඒව ගැන මම දැනට වැඩි කතා කරන්න යන්නේ නැහැ. කොහොම නමුත් දැන් මේ වගේ මේ උගත්කමක් තිබ්බ වගේම ලොකු උගත්කමක් නැති අකුරු පිළිබඳ යම් දැනීමක් තිබ්බ පිරිසක් ලියපු ලේඛනත් ලංකාවේ අපිට හම්බ වෙනවා කියලා මම කියවනේ. ඒ විදිහට එහෙම හම්බ වෙන්න හේතු කාරණා කීපයක් සම්බන්ධයෙන් මගේ අවධානය යොමු වුණා. බොහෝ විට මම විශ්වාස කරනවා මේ එකක් හෝ සියල්ලම ඇතැම් විට මීට වැඩි වෙන්නත් පුළුවන්. හේතු වෙන්නේ ඇති මේ විදිහේ මේ අවිදග්ධ, ඒ කියන්නේ මේ ලොකු උගත්කමක් නැති ලේඛකයෝ ලේඛනකරණයට ප්‍රවේශ බලපාපු කාරණා විදිහට කල්පනා කර. දැන් මේ පොයින්ට්ස් විදිහට ඔබට ස්ලයිඩ් එකේ පේන්නේ ඒවා. දැන් පළවෙනි කාරණාව ඔබට පේනවා, තත්කාලයේදී මේ කලින් පැවති බරපතල ශාස්ත්‍රීය පරිහානිය නිසා ලංකාවේ පුස්කොළ ලේඛන දුර්ලභ වුණා. ඒ කාරණා පිළිගන්න වෙනවානේ. රාජසිංහ රජතුමා පිච්චුවයි කිව්වා, පෘතුගීසින්ගේ තරජවලින් විනාශ වුණායි කිව්වා, සමහර ඒවා අරලියන්න බැරිකමට හැංගුවා, හංගලා ගිහිල්ලා දෙවෙනි පාර අවිල්ල බලන කිව්වා, ස්වභාවික උපද්‍රව නිසා විනාශ වෙලා. ওই වගේ පුස්කොළ ලේඛන ඉතා ශීඝ්‍රයෙන් විනාශ වෙන්න පටන් ගත්තා. ඉතින් ඒක නිසා ලංකාවේ මේ සරණං කරාමුදුරන්ගේ කාලෙ වෙනකොට පුස්කොළ ලේඛන ටිකක් දුර්ලභව තමයි පැවතුනේ ලංකාවේ. ඉතින් ඒක නිසා මේ වගේ මේ දුර්ලභව පැවතිච්ච සමහර ලේඛන සහ තවත් ප්‍රමාණයක් ඉතා දුර්වල තත්ත්වයේ පැවතුනා. දිරලා ගිහිල්ලා පාවිච්චි කරන්න බැරි මට්ටමට දිරලා වගේ දිරලා තිබ්බ ලේඛන තිබුණා. ඉතින් මේවා මේ ඉක්මන් කරලා මේ විනාශ වෙච්ච සහ මේ පරිහරණය කරන්න බැරි මට්ටමට ජරාපත් වෙලා දිරාවාස වෙලා තිබ්බ පුස්කොළ ලේඛන පිටපත් කිරීමේ දැඩි අවශ්‍යතාවයක් ඇති වෙනවා සරණං කර හාමුදුරන්ට. ඒක නිසා ඒ සඳහා සුදුසු පිටපත්කරුවෝ නිර්මාණය කරගැනීමේ අවශ්‍යතාවයකුත් මතුවෙනවා. මොකද මේ අකුරු බැරි මනුස්සයට මේවා පිටපත් කරන්න බෑනේ අඩුම තරමේ. ඒ නිසා යම් පිරිසක් එකට එකතු කරලා ඒගොල්ලොන්ට මේ අකුරු ගැන විතරක් දැනීමක් දීලා සමහර විලාවල් වල මේ පිටපත් කිරීමේ කාර්යයට සම්බන්ධ කරගන්න ඇති කියන කතන්දරේ අපිට පොඩ්ඩක් මට පොඩ්ඩක් කල්පනා කරන්න මට කල්පනා වුණා. විශේෂයෙන් ඉක්මනින් වැඩි පිටපත් ප්‍රමාණයක් සකස් කරගන්නවා නම් මේ සරණං කරාමුදුරන්ගේ මේ ප්‍රවේශය වැදගත් වෙන්නේ නැති කියලා කාරණාව මට කල්පනා වුණා. ඒ වගේම තමයි දෙවෙනි කාරණාව විදිහට මට කල්පනා වෙච්ච දේ තමයි ලංකාවේ මේ කාලේදී විධිමත් ශාස්ත්‍රීය අධ්‍යාපනයක් දෙන්න බඳවගත්ත ශිෂ්‍යයොන්ට අක්ෂර පිළිබඳ දැනුමක් ලබා ගන්න එකත් එක්කම පුස්කොළ ලේඛන පිටපත් කිරීමේ කාර්යයට සම්බන්ධ කරගන්න ඇති කියන එක. අකුරු ඒගොල්ලෝ ඉගෙන ගන්නවායින් පස්සේ ඒගොල්ලන්ට අකුරු ගැන ප්‍රමාණවත් දැනුමක් ලැබිච්ච ගමන්ම පුස්කොළ ලේඛන පිටපත් කරගන්න වැඩේට ඒගොල්ලොන්ව සම්බන්ධ කරගන්න ඇති බොහෝ විට කියන කාරණාව මට කල්පනා වුණා. මොකද අකුරු දන්නවා නම් මේක පිටපත් කරන කම අමාරු දෙයක් නෙමෙයිනේ. ගොඩක් වෙලාවල මේ පුස්කොළ ලේඛන පිටපත් උනේ එක්කෝ එක්කෙනෙක් කියනවා කීප දෙනෙක්ගේ ඒගොල්ලන්ට ඇහෙන විදිහට එක්කෝ පිටපත් කළා. එහෙම නැත්නම් මුල් පොතක් දිහා බලාගෙන පිටපත් කරනවා මේ අනිත් පොතේ. ඉතින් ඒ විදිහට තමයි ගොඩක් වෙලාවල ඕක ක්‍රියාත්මක වෙන්නේ නැති කියලා අපිට කල්පනා කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ අකුරු ගැන දැනගත්ත ගමන්ම මේ හරියට විධිමත් ශාස්ත්‍රීය අධ්‍යාපනයක් ලබන්න ආපු පිරිස් වලට අකුරු සම්බන්ධයෙන් අවබෝධයක් ලැබිච්ච හැටියම මේගොල්ලෝ පුස්කොළ ලේඛන පිටපත් කිරීමේ කාර්යයට සම්බන්ධ කරගන්න ඇති. ඒකෙන් කියවෙන්නේ නැහැ මේගොල්ලන්ට අකුරු විතරක් උගන්නලා පැත්තකට කරා කියලා. ඒගොල්ලන්ට උගන්නන්නේ නැති, ක්‍රමෙන් සම්පූර්ණ උගන්නන්නේ නැති. නමුත් මුල්ම අවස්ථාවේදී මේගොල්ලන්ට යම් අකුරු ගැන යම් දැනීමක් ලැබිච්ච ගමන්ම මේ වැඩේට සම්බන්ධ කරගන්න ඇති කියන කාරණාව
මට කල්පනා වෙච්ච තව කාරණාවක්. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවල් වල අපිට ඒ වගේ පුස්කොළ ලේඛනවල දකින්න ලැබෙන ඔය මේ මේ පරස්පරතා සහිත වචන ඔය ඇහෙන විදිහට ලියවිච්ච වචන කියලා මම විශ්වාස කරනවා. ඔය සමහර තැන්වලදී වචන වෙනස් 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 වචන එකම පොතේ යෙදිලා තියෙන්නේ ගොඩක් වෙලාවල් වල මේ ওই විදිහට අර ඒ විදිහට පුස්කොළ ලේඛන පිටපත් කරන්න ප්‍රවේශ වෙච්ච අයට ඇහිච්ච විදිහට ලියපු දේවල් වෙන්නේ නැති කියලා මම හිතනවා. මොකද මේ කියාගෙන වෙන කෙනෙක් කියවනවනේ තව කීප දෙනෙක් ඒ වහගෙන ලියනකොට අහන්න බෑනේ ආයේ කියන්න මොකද්ද එහෙම අහන්න බෑනේ. ඉතින් ඒක නිසා එයා එක්කෙනෙක් කියවනවා ඒ කියන එක ඇහෙන විදිහට ලියාගෙන ගියා. ඉතින් ඒක එක කාරණාවක්. තුන්වෙනි කාරණාව විදිහට මට කල්පනා වෙච්ච දේ තමයි මේ මේ වෙද්දිත් යම් යම් ආකාරයෙන් අකුරු ගැන දැනගත්ත අකුරු ගැන අවබෝධයක් තිබ්බ පිරිසක් ලංකාවේ සමාජයේ ඉන්න ඇති කියන කාරණාව මට කල්පනා වුණා. උදාහරණයක් විදිහට ඔය වෛද්‍යවරු ජ්‍යොතිෂවේදීන් වගේ කට්ටිය ලංකාවේ ඒ කාලෙත් ඉන්න ඇති. ඒගොල්ලෝ අකුරු ගැන යම් දැනුමක් තිබ්බා. මොකද දැන් දේශීය වෛද්‍ය දුරෙකුට වුණත් තමන්ගේ ශාස්ත්‍රය සම්බන්ධ පුස්කොළ ලේඛනයක් කියව ගන්න බෑනේ අකුරු ගැන දන්නේ නැත්තම්. ජ්‍යොතිෂවේදියෙකුට වුණත් කේන්දර සටහනක් ලියන්න බෑනේ අකුරු ගැන දන්නේ නැත්තම්. ඒක නිසා ඒ වගේ කට්ටියත් ඉන්නේ නැති අකුරු ගැන යම් දැනීමක් තිබ්බාය. සමහර විට ඒගොල්ලොත් මේ සරණං කරහාමුදුර ඇති කරපු ප්‍රබෝධයෙන් පස්සේ මේ බෞද්ධ පත පොත ආදී කොටගත් මේ පුස්කොළ ලේඛන රචනා කරන්න පිටපත් කරන්න ප්‍රවේශ වෙන්නේ නැති. ඒක නිසා ඒ වගේ රචනා කරපු පුස්කොළ ලේඛනවලත් මේ විදියට මම අර කියපු දෝෂ අක්ෂර දෝෂ ඒ වගේ දේවල් සටහන් වෙන්නේ නැති කියන කාරණාව මට කල්පනා වුණා. හතරවෙනි කාරණා විදියට මට කල්පනා වෙච්ච දේ තමයි ඔය සමාජයේ ඒදී වැඩ වාසය කරපු භික්ෂුන් වහන්සේලා එතකොට ප්‍රභූන් සහ ඔය පාලනය සම්බන්ධ විවිධ නිලතල දරපු අයත් මේ පුස්කොළ ලේඛන රචනා කරන්න ප්‍රවේශ වෙන්නේ නැති කියන උද භික්ෂුන් වහන්සේලාගෙනත් හිටපු ඔක්කොම විදග්ධ ක්‍රමික අධ්‍යාපනයක් ලැබපු එහෙම පිරිස් හිටියා කියන එක අපිට කියන්න බෑනේ. ඒගොල්ලොන්ගෙත් විවිධ මට්ටම් වල ඉන්න ඇති. අපිට ඒක පිළිගන්න වෙනවනේ. ඒතොර ප්‍රභූන් හිටියා ලංකාවේ. ඒතොර ඒගොල්ලෝ ඒ විදිහට අකුරු ගැන විතරක් දැනගත්තා. ඊට පස්සේ පාලනය සම්බන්ධ විවිධ පිරිස් හිටියා. ඉතින් ඒ වගේ කට්ටියත් මේ පුස්කොළ ලේඛන කරණයට ප්‍රවේශ වෙන්නේ නැති. ඒක නිසා ඒගොල්ලෝ රචනා කරපු පුස්කොළ ලේඛනත් මේ විදිහට අපිට මේ විවිධ විෂමතා සහිතව දකින්න පුළුවන්කම ලැබෙන්නේ ඒ වගේ ප්‍රවේශ වෙලා රචනා කරපු පුස්කොළ ලේඛන කියලා අපිට කල්පනා කරන්න පුළුවන්. මේගොල්ලන්ට ජම් අකුරු ගැන යම් දැනුමක් තිබ්බ බවට අවිවාදයක් නැහැ. මේ වගේ විවිධ සමාජ මට්ටම් ස්තර නියෝජනය කරපු පිරිස් සම්බන්ධයෙන් කතා කරනකොට එතකොට මේ දැන් මේ විදිහට මේ විවිධ පිරිස් මේ අපේ රටේ පුස්කොළ ලේඛන පිටපත් කරන්න මේ මහනුවර යුගයේදී ප්‍රවේශ වෙනවනේ. මේකට තදින්ම බලපාන මේ සරණං කර සංගරාජ හාමුදුරුවෝ ගත්ත ප්‍රවේශය සරණං කර සංගරාජ හාමුදුරුවෝ කරපු මැදිහත් වීම. ඉතින් දැන් මේම සමාජයේ වෙන මෙච්චර කාලයකට නොතිබිච්ච ආකාරයේ අමුතුම පෙරලියක් සරණං කර හාමුදුරුවෝ ඇති කරපු ක්‍රමේ මොකද්ද? විදිය මොකමද? මේ කියන එක සම්බන්ධයෙන් අපි පොඩ්ඩක් සාකච්ඡා කරන්න ඕනේ, කතා කරන්න ඕන. ලංකාවේ සිරිත් පිරිත් එතකොට ලංකාවේ බෞද්ධ සමාජය වෙනස්ම හැඩ ගැසීමකට ලක් වෙනවා මේ සරණං කර හාමුදුරුවෝ මේ කරන මැදිහත් වීමත් එක්ක. එතකොට ඒකෙදි මට ටිකක් අවධානයට ලක් වෙච්ච කාරණාවක් තියෙනවා. ඔය සමහර පුස්කොළ ලේඛන, ඒ කියන්නේ මේ මිනිස්සු කොයිතරම් මේ පුස්කොළ පොත් පිටපත් කරන එකට කොයිතරම් නැඹුරු වුණාද, ඒකට කොයිතරම් කැපවීමෙන් සම්බන්ධ වුණාද කියනවනම් අකුරු ලියන්න බැරි කට්ටිය අකුරු ලියන්න පුළුවන් අයට සල්ලි දීලා පුස්කොළ ලේඛන පිටපත් කරවලා තියෙනවා. ඒ වගේ අපි ඉස්සරහට කතා කරනවා. මම කෙටියෙන් ඒ සම්බන්ධයෙන් පොඩි කාරණාවක් ඔය කීවේ. ඉතින් මේ දැන් අපි බලන්න ඕන දැන් මේ විදිහට මේ සමාජයේ විවිධ පිරිස් ජ්‍යොතිෂවේදීන් වෙදදුරන් ප්‍රභූන් භික්ෂුන් වහන්සේලා සාමාන්‍ය මිනිස්සු මේගොල්ලොන්ට මේ පුස්කොළ ලේඛන රචනා කරන්න මේගොල්ලොන්ට මොකක් හරි තියෙන්න එපැයි පොඩි මෙහෙයවීමක්. එතකොට මේගොල්ලොන්ට මේගොල්ලොන්ගේ හිත හදවතට කාවන්න ඕන මේ පුස්කොළ ලේඛනයක් රචනා කරන එක මේ තරම් වටිනවා, මේ තරම් වැදගත්, මේක මේ වගේ දෙයක් කියන හැඟීමක් ඒගොල්ලන්ට ඇති වෙන්න එපා. ඒ වගේ හැඟීමක් ඇති කරන්න සරණං කර හාමුදුරුවෝ ගොඩක් වෙලාවල් වල හෝ එහෙම නැත්නම් සමකාලීන වෙනකොට සමාජගත වෙච්ච ඉගැන්වීම් කීපයක් සම්බන්ධයෙන් මගේ අවධානය යොමු වුණා. ඒවා සම්බන්ධයෙන් මම කතා කරන්නම්. උදාහරණයක් විදිහට මේ ඒවත් අපි ගන්න ඕන, මේ මේ මතක තියාගන්න ඕන. එව්වත් අපිට ගොඩක් වෙලාවල් අපිට දකින්න පුළුවන්කම ලැබෙන්නේ පුස්කොළ ලේඛන වලින්ම තමයි.
මේ ඒක නිසා ඒ කාරණාවත් අපි මතක තියාගන්න ඕනේ. ඉතින් මේ විදිහට මේ මිනිස්සුන්ව මේ වගේ පුස්කොළ ලේඛන කර්ණයට යොමු වෙන්න මෙහෙයවණු ඉගැන්වීම් මොනවද කියන කාරණාව දැන් ඔබට පේන කතාව තමයි මේ අක්ඛරායක ඒකං ඒකංච අක්ඛරායකං ඒකංච බුද්ධරූපං සමන්සියා තස්මාහි පණ්ඩිතෝ පෝසෝ ලිඛේය පිටකත්තයන් කියලා ශාසන වංශයේ ඒ ගාථාව සඳහන් වෙලා තියෙනවා. දැන් මේ සම්බන්ධයෙන් මම කියවීම් හොයලා බලනකොට මේ අක්කරං එක මේකං වා කියන ගාථාව ආන්තික සටහනක් විදියට යොදලා තිබ්බා අයගම ගංගාරාමේ පුස්කොළ පොතක සතිපට්ඨාන සූත්‍රය සහ සන්නේ ඇත්තට මේ පුස්කොළ ලේඛනය. එතකොට මේ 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 ගාථාව අන්තර්ගත කරලා තිබ්බ කොටසේ ලොකු විස්තරයක් තිබ්බා ආන්තික සටහනක් විදියට ලියලා. ඒ ආන්තික සටහන ඇතුලේ තමයි මේ ගාථාව මේ අන්තර්ගත කරලා තියෙන. ඉතින් එතකොට සමකාලීන මිනිස්සු මේ ආගමික ග්‍රන්ථ රචනා කිරීම සම්බන්ධයෙන් කොයිතරම් මෙහෙයවීමක් මේ මේව හරහා සිද්ධ වුණාද කියලා අපිට දැනගන්න ලොකු උදාහරණයක් මේ කාරණාව. හොඳ උදාහරණයක්. දැන් ඒ තිබ්බ ආන්තික සටහන මම ඔබට කියන්න. ඔබට පේන ඇති මේ ස්ලයිඩ් එකේ. ඒ ස්ලයිඩ් එකේ තියෙනවා මේ ඒ කියන්නේ මේ අක්කරන් එක මේකන් වා කියන ගාථාව මිනිස්සුන්ට බෞද්ධ පතපොත ලියවන්න මොනතරම් මෙහෙයවීමක් කරාද කියන කාරණාව මේක ඇතුලේ තියෙනවා. පේනවා ඇති ඔබට ස්ලයිඩ් එක. දෙනේ පිටියේ ලොකු හලුගේ ජානිස් ප්‍රේරාද එම අයගේ සහෝදර අන්ද්‍රිස් ප්‍රේරාද පනාගොඩ ජයසෙන්දු ප්‍රනාන්දුගේ අද්‍රියානාද කරංචි අප්පුද මතෙස් හේවා බස්තියන් සිල්වාද යන අපි පස් දෙනා විසින් අක්කරං ඒක මේකං වා බුද්ධ රූප සමන්සියා තස්මාහි පණ්ඩිතෝ පෝසෝ ලිඛේය පිටකත්වයන් යන මේ සර්වඥ දේශනාව අසා එහි පැහැද ත්‍රිපිටක ධර්මය සම්පූර්ණයෙන් ලියවීමට අපොහොසත් බැවින් අපගේ සැක්ති ඌනියාවට එකී ධර්මයක් ලියවා පූජා කිරීමේ ප්‍රසන්නව එම ත්‍රිපිටක ධර්මයන් අතුරෙන් සූත්‍ර පිටකයේ සියලු බුදුවරයන්ගේම අති ගාම්භීර දේශනාව වූ මේ මහා සතිපට්ඨාන සූත්‍රාන්ත ධර්ම දේශනාව ලියවා ලේඛනකාරයන්ට අප විසින් මිලදී සතුටුකොට මීට දායක වූ අපි පස් දෙනා ඇතුළු වූ අපගේ බන්ධු මිත්‍ර පුත්‍ර කලත්‍රාදී සෑම දෙනම නරකත්‍රීය ප්‍රේත කසුරකායයයි කියන ලද සතර අපායෙහි නොයිපද දිව්‍ය මනුෂ්‍ය සම්පත් විඳ කෙලවර සෑන්ත ප්‍රණීත වූ නිර්වාණ සම්පත්තියට පැමිණේවයි කියා ප්‍රාර්ථනා කොට සම සංඝයා වහන්සේලා විසින් බව භාවනාදී වශයෙන් ප්‍රයෝජන විඳින ලෙස සාංඝික කොට පූජා කරන ලදී. ඔහොම තමයි ඒකේ සටහන් වෙලා තිබුණේ. දැන් ඒක පැහැදිලිවම පේනවා මේ සම්පූර්ණ ත්‍රිපිටකය ලියන්න අපිට හැකියාවක් නැහැ. ඒක නිසා අපේ ශක්තිය වූ ප්‍රමාණයෙන් අපි මේක ලියවනවා. මිලදීල ලියවපු බව සටහන් වෙලා තියෙනවා. ඒගොල්ලෝ මේ අක්කරන් ඒක මේකන් වා කියන ගාථාව ඇහුවයි කියලත් කියලා තියෙනවා. ඒකට පැහැදුණයි කියලත් තියෙනවා. ඉතින් උන් ওই විදිහට සටහන් වෙලා තියෙනවා අපේ පුස්කොළ ලේඛනවල ආන්තික සටහනක් විදිහට. ඔය ආයගම ගංගාරාමේ දකින්න ලැබුණු පුස්කොළ ලේඛනයක තිබ්බ සටහනක් මම ඔබට කියවේ. එතකොට මේ ගාථාව විස්තර කරලා සටහන් වෙලා තිබ්බ ආන්තික සටහනක් මට දකින්න ලැබුණ මේ ගල්කන්දේ පුරාණ රජ මහාවිහාරයේ තිබ්බ පුස්කල ලේඛනයක. ඒ පුස්කල ලේඛනයේ මේ තවද මෙම ධර්මය ලියවොද ලිව්වොද යන මේ දෙපක්ෂයේ ස්ත්‍රී පුරුෂාදී යම් කෙනෙක් ඇත්නම් ඒ උත්තමය බුදු පසේ බුදු මහරහත් රහතන් සරණ තුන් බෝධින් එක්තරා බෝධියකට පැමිණ ඒකාන්තයෙන්ම නිවන් දකිනාහුය. තවද මෙම ධර්මය ලියවෝද ලිව්වෝද යන මේ දෙපක්ෂයේ සත්වයෝ ලබන ආනුසංස සම්පත් කියා බුදුමුකේ කියත් කියා පණ ඇති සතුන් කිසි කෙනෙකුට අසමාර්ථ වන්නේය. තවද මෙම ධර්මය ලිය වූ ජනයෝ රජ බමුණු වෙළඳ ගොවි යන මේ සතර පක්ෂය විනා අන්කුලයක නූපදනා වුමය. ඉතින් උන් ඔය විදිහට ඒකේ සටහන් වෙලා තියෙනවා. ඉතින් ඒක හින්දා ඔබට පේනව ඇති මේ වගේ ඉගැන්වීම් මේ සමකාලීන ලංකාවේ පුස්කොළ ලේඛනකරණයට මොනතරම් බලපෑමක් කරාද අතීත ලංකා විවිධ සමාජ පිරිස් පුස්කොළ ලේඛන රචනා කරන්න ප්‍රවේශ කරවන්න මේ ඉගැන්වීම් මොනතරම් බලපෑමක් කරාද කියන එක ඔබට පැහැදිලි ඇති. මේ මම මේ පුස්කොළ ලේඛන වලින් තමයි මේ ගොඩක් නිදසුන් ගත්තේ. ඒ ලේඛන පිටපත් කරපු අයම කියපු කාරණා මෙවුවා. මේ අපි කියපු දේවල් නෙමෙයි. ඉතින් මේ උන් ওই විදිහට ඉතින් ඒ වගේම තමයි දැන් ඔය වන්නනාවෙත් තියෙනවා තව එක සඳහනක්. මේ ඒකෙත් ඔය පුස්කොළ ලේඛන ලියවීම ලිවීම සම්බන්ධයෙන් තමයි විස්තර ඒක සටහන් වෙලා තියෙන පිළිම කිරීමට අමතරව පුස්කොළ ලේඛන ලියවීම ගැනත් ඒකේ යම් ආකාරයක බණ පොත් ලිවීම ඇත්තටම පුස්කොළ ලේඛන කියනකොට බණ පොත් ලියවීම කියන එක සම්බන්ධයෙන් යම්
අදහසක් ගන්න පුළුවන් සටහනක් තියෙනවා. ඒකේ කොසල් රජතුමා පිළිමයක් බුදුරජාණන් වහන්සේගේ පිළිමයක් කරවන්න හදනකොට ඒකේ ආනිසංස විචාරනවා. පිළිමය නිර්මාණය කිරීමේ ආනිසංස බුදුරජාණන් වහන්සේගේ තුමා විචාරනවා. ඒ වෙලාවේදී ආනන්ද ස්වාමීන් වහන්සේ ආනන්ද හාමුදුරුවෝ පැත්තකින්ද ස්වාමීන් මේ බුදුරජාණන් වහන්සේට කියනවා, ස්වාමීනි බුද්ධ ප්‍රතිමා නිර්මාණය කිරීම ගැන විතරක් නෙමෙයි බණ පොත් ලිවීමෙන් ලැබෙන ආනිසංසත් කියන්නේ කියලා ඉල්ලීමක් කරනවා. ඒ සම්බන්ධයෙන් තමයි මේ තියෙන්නේ. මේ කෝසල බිම් වන්නනාවේ මම උපුටා ගත්ත කොටසක්. ස්වාමීනි මම නොදන්නා තැනැත්තෙමි. සියල්ලම දන්නා වූ ලෞතුරා බුදුන් අතින් විචාරමි කීහ. යම් සත්වෙක් පිළිමයක් කැර වූයේ වී නම් එසේ වූ සත්වයන්ට කවර නම් විපාකයක් ලැබේදැයි ඉඳුරාසන කැමැත්තෙමි ආරාධනා කළ කල්හි. මෙසේ පසේනාදී කෝසල රජ්ජුරුවෝ විසින් ආරාධිත වූ බුදුරජාණන් වහන්සේ සාදු සාදු මහරජ තාකීනියාව යහපතැයි තොපට හැඟෙන පරිද්දෙන් ඉඳුරා කියලමි අසාසිත් තබා ගනුවයි වදාළසේක. ඒ ඇසිල්ලෙහිම අනද මහතෙරුන් වහන්සේ දොහොත් මුදුන් දී සිට ස්වාමීනි බුදුරජාණෙනි ඔබ වහන්සේ විසින් දේශනා කරන ලද බණ පොත් ලියවා දන් දුන්නන්ට ලැබෙන විපාකයත් මේ මෙසේ යයි කියා එක්කොට වදාළ මැනවයි ඉඳුරා අසනු කැමැත්තමයි ආරාධනා කළාහ. එවිට බුදුරජාණන් වහන්සේ ඔබගේ බස් අසා සාදු සාදු වන්නදේ තා සිතුනියාවා තිතා යහපත එක්කොට කියාලමි සිතහෙලා අසවයි වදාරා. ඔය විදිහට තියෙනවා මේ ලියලා තියෙනවා කෝසල බිම් වන්නනාවේ සටහන් වෙලා තියෙනවා. ඉතින් ඒකිනුත් පැහැදිලිව පේනවා ඔය කෝසල බිම් වන්නනාව ගොඩක් වෙලාවල් වල අර කියවුනා කියන්නේ මේ පන්සල් වල ප්‍රතිමා නේත්‍ර ප්‍රතිෂ්ඨාපනය කරනකොට කලින් දවසේ කෝසල බිම් වන්නනාව මේ දේශනා කළා කියලා අපිට දකින්න ලැබෙනවනේ යම් යම් සඳහන් අපේ යම් යම් පොත්පත්වල. ඒ වගේ කාරණාවකුත් තියෙනවා. ඉතින් ඒක නිසා මේ එකත් බොහොම වැදගත් වෙනවා. මොකද මේ ඒකෙදිම මේ බණ පොත් ලියවීම සම්බන්ධයෙන් පිළිමයක් හදනවා වගේම ඉතා මහත්ඵල මහානිසංස දෙන වැඩක් තමයි බණ පොත් ලියන එක කියලා යම් ආකාරයක සමාජගත වීමක් ඒ වගේ කාර්යයන් වලින් සිද්ධ වෙලා තියෙනවා. මම අර මහාචාර්ය ඒ.වී. සුරවීර අර දැන් අපි සාකච්ඡා කරමුද මේ විදිහට මේ පුස්කොළ ලේඛන රචනා කරද්දී ඒවට රචනා කරන්න ප්‍රවේශ වෙච්ච සමාජයේ විවිධ පිරිස් හිටියා. එතකොට ඒවා ඒගොල්ලෝ ඒ අගොල්ල අතර පැවිදි භික්ෂුන් වහන්සේලා විතරක් නෙමෙයි ගියොත් හිටියා. ඉතින් ඒ පිරිස් ගැන අපි පොඩ්ඩක් කතා කරමු. මුලින්ම මේ බෞද්ධ භික්ෂුන් වහන්සේලා කොහොමද ලංකාවේ පුස්කොළ ලේඛන නිර්මාණකරණයට ප්‍රවේශ වුණේ කියන කාරණාව ගැන අපි ටිකක් කතා කරමු. අපි දන්න කාරණාවක් තියෙනවා ලංකාවේ මේ මුල් කාලේ ඉඳන් ගොඩක් අපේ ශාස්ත්‍රීය ලේඛන කාර්යයට ආරම්භ වෙන්නේ ප්‍රවේශ වෙන්නේ අපේ බෞද්ධ භික්ෂුන් වහන්සේලානේ. ගොඩක් අපේ ලංකාවේ දැනට අපිට දකින්න ලැබෙන බහුතරයක් පොත්පත්වල ඓතිහාසික සම්භාව්‍ය සාහිත්‍ය ග්‍රන්ථවල පුරෝග්‍රාමී ලේඛකයෝ විදිහට අපිට දකින්න ලැබෙන්නේ බෞද්ධ භික්ෂුන් වහන්සේලා. අපි කලින් කතා කරපු විදිහට මේ බෞද්ධ භික්ෂුන් වහන්සේලා ගත්ත මේ ප්‍රවේශයේ සීතාවක රාජ සිංහ රජතුමාගේ කාලේ සීතාවක සාහිත්‍ය යුගයේදී කිසියම් ආකාරයක අවනතියකට ලක් වෙනවා. නමුත් වැලිවිට සරණංකර හාමුදුරුව ඇති කරපු ප්‍රබෝධයත් එක්ක නැවතත් බෞද්ධ භික්ෂුන් වහන්සේලා මේ සාහිත්‍ය නිර්මාණකරණයට ග්‍රන්ථකරණයට ප්‍රවේශ වෙනවා. ඉතින් ඒ අනුව උන්වහන්සේලා මහනුවර කාලය ඒ වගේ කාලවලදී ලියපු පොත්පත් විශාල ප්‍රමාණයක් පිටපත් කරපු පුස්කොළ ලේඛන විශාල ප්‍රමාණයක් වර්තමානයේ වෙනකොට ලංකා පුරා තියෙන විවිධ පුස්කොළ ලේඛන පොත්ගුල් වලින් අපිට දකින්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් මේ විදිහට භික්ෂුන් වහන්සේලා පුස්කොළ ලේඛන නිර්මාණය කරන්න, ඒ කියන්නේ පොත් ලියන්න, පොත් පිටපත් කරන්න තම තමන්ගේ අභිලාෂය අනුව, තමන්ගේ කැමැත්ත අනුව, උදෙක් වෙන කාගේවත් ආරාධනාවක් නැතුව, මෙහෙයවීමක් නැතුව තමන්ටම හිතලා ලියපු පොත් අපිට දකින්න පුළුවන්කම ලැබෙනවා පුස්කොළ ලේඛන පිටපත් කරපු දේවල්. උදාහරණයක් විදිහට මේ ගල්කන්දේ පුරාණ රජ මහා විහාරයේ තිබිලා අපිට දකින්න ලැබිච්ච පුස්කොළ පොතක් අනුරුද්ධ ශතක සන්නය. ඒ පුස්කොළ පොතේ ආන්තික වාක්‍යයක් තිබ්බා මෙන්න මේ විදිහට. මේ ඔබට ස්ලයිඩ් එකේ පේනවා. ඒ පොතේ අවසානයේ තිබ්බා මේ පොත ලියා නිමකලේ තුරුවිල උන්නාංශය වන මා විසින්ය. ඒ කියන්නේ කිසිම ආරාධනාවකට ඒ පොත ලියවා කියලා සටහන් වෙලා තිබුණේ නැහැ. ඒ වගේම තමයි මේ ගල්ලෙනකොට රජ මහා විහාරයේ තිබ්බ පුස්කොළ පොතක් අභිධාන ප්‍රදීපිකාසන්නය. ඒ පුස්කොළ පොතේ තිබ්බ සටහනක් තමයි මේ දෙවෙනි කාරණා විදිහට ආන්තික සටහනක් විදිහට තිබ්බ එකක් ඔබට දකින්න ලැබෙන්නේ. මේ පොත සබරගමුවේ දේවාලයේගම සරණපාල උන්නාංශය විසින් ලියා නිමවන ලදී. වර්ෂ 1856 11 10 දිනදී කියලා දිනෙත් දාලා තියෙනවා. එතකොට මේ ඒ විතරක් නෙමෙයි සමහර අවස්ථාවලදී අපිට දකින්න ලැබෙන දැන් මේවා මම මේ කතා කරේ මේ ස්වාභිමතයේ පරිදි භික්ෂුන් වහන්සේලා පුස්කොළ ලේඛන පිටපත් කරපු කාරණාවක් සම්බන්ධයෙන්. වෙන කෙනෙකුගේ ආරාධනාවට කරපු පුස්කොළ ලේඛනත් අපිට යම් යම් අවස්ථාවල අපිට දකින්න ලැබෙනවා මේ සම්බන්ධයෙන් අධ්‍යයනය කරනකොට.
උදාහරණයක් විදිහට ගල්කන්දේ පුරාණ රජමහා විහාරයේම තිබිලා හම්බ වුණ පුස්කොළ ලේඛනයක් මජ්ක්‍ධිමනිකාය. ඒ ඒ පුස්කොළ පිටපතේ තිබ්බා අන්තික සටහනක් තමයි මේ තුන්වෙනි කාරණාව විදිහට මේ ස්ලයිඩ් එකේ තියෙන්නේ. ඒකේ සටහන් වෙලා තිබ්බා සකවර්ෂ 1786 ට පැමිණි මෙම වර්ෂයෙහි ඉල්මස අව අටවක නම් තිතියලත් රවි දින හතේ නැකතින් දිව්ලවේ ධම්මදස්ස පිණ්ඩපාතිකස්තවරයන් වහන්සේගේ ආරාධනාව පිළිගෙන ලියා කම්මුතු කළ මැදුම් සංගි පොත් වහන්සේය. මේ මේ භික්ෂුන් වහන්සේ කෙනෙක් තමයි එතකොට මේ මජ්ක්‍ධිම නිකායේ මේ විදිහට පිටපත් කරන්න මේ ස්වාමින් වහන්සේට ආරාධනා කරලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට භික්ෂුන් වහන්සේලාම ආරාධනා කරලා සමහර පුස්කොළ ලේඛන පිටපත් කරවලා තියෙනවා. ඒ වගේම තමයි මේ සමහර අවස්ථාවලදී මේ පුස්කොළ ලේඛන පිටපත් කරන්න භික්ෂුන් වහන්සේලාට ආරාධනා කරන්න ගියෝ. සමහරට අකුරු බැරි නිසා වෙන්නේ නැති, මොකක් හරි යම් යම් හේතුවක් නිසා වෙන්නේ නැති, සාපුස්තට වැඩි වටිනාකමක් දෙන්න ඕන නිසා වෙන්නත් ඇති. එහෙම නැත්නම් ඒ භික්ෂුන් වහන්සේ කෙරෙහි තියෙන ගෞරවය නිසා වෙන්නේ නැති, මොකක් හරි හේතුවක් නිසා සමහර අවස්ථාවලදී ගිහියෝ ආරාධනා කරලා තියෙනවා මේ භික්ෂුන් වහන්සේලාට පුස්කොළ ලේඛන පිටපත් කරන්න. මේ හතරවෙනි කාරණාව විදිහට මේ ස්ලයිඩ් එකේ තියෙන ඒ විදිහට පිටපත් කරපු එකක් සම්බන්ධයෙන් එක සඳහන් වෙනවා. කෝන් වැවේ ඒකනායක මුදියන්සේලාගේ අප්පුහාමි වෙල් විදානේගේ ආරාධනාව පිළිගෙන අලුත් වැවේ පියදාසි තෙරුන් වහන්සේ විසින් ලියා නිම කළ ධම්සප්පවත්තන් සූත්‍රය සහ පදනුම සාදු සාදු සසර දුක් ගෙවා නිර්වාණය ලැබේවා කියලා මාන්තික ප්‍රාර්ථනාවකුත් එක්කම මේක ඉවර කරලා තියෙනවා. ඒකේ පිටපත් කරපු කාරණාව සම්බන්ධයෙන් සටහන් කරලා. ඒ වගේම තමයි මේ ඒ පන්සලේ මේ කියන්නේ පුරාණ රජ මහා විහාරයේම තිබ්බ තව පුස්කොළ ලේඛනයක්. ඒක ධම්සප්පවත්තන් සූත්‍ර සන්නය. ඒ සන්න ග්‍රන්ථයේ සටහන් වෙලා තිබ්බා ඒ විදිහට ආරාධනා කරපු එකක්. පේනවා ඇති මේ පළවෙනි කාරණා විදිහට ස්ලයිඩ් එකේ තියෙන්නේ දිව්ලවේ සුදක්ෂිලි වූ ධර්මයයි මීට ආරාධනා වෙන අම්මණ්ඩි ටික්කා ආරච්චිලගේ අම්මණ්ඩිද මෙම දෙන්න ආරාධනා කොට ලියු ධර්මයයි කියලා සටහන් කරලා තිබුණා. එතකොට මේ විදිය විතරක් නෙමෙයි සමහර පුස්කොළ ලේඛන රචනා කරන්න මේ භික්ෂුන් වහන්සේලා සල්ලි ගෙවලා සමහර පුස්කොළ ලේඛන රචනා කරවලා තියෙනවා. ඒවා සම්බන්ධනුත් අපිට යම් යම් අවස්ථාවල තොරතුරු හම්බෙනවා. මේ අපිට අද දකින්න ලැබෙන සමහර පුස්කොළ ලේඛනවල ආන්තික ප්‍රාර්ථනා ආන්තික වාක්‍ය සම්බන්ධයෙන් අධ්‍යයනය යොමු කරනකොට ගල්කන්දේ පුරාණ රජ මහා විහාරයේම තිබ්බ සද්ධර්ම රත්නාවලී පුස්කොළ පිටපතක් ඒ පිටපතේ තිබ්බ අවසානයේ මෙන්න මේ විදිය ආන්තික සටහනක් ඔය දෙවෙනි කාරණා විදියට මම මේ ස්ලයිඩ් එක ඔබට පෙන්වන එක ඒකේ සටහන් වෙලා තිබ්බා. සකවර්ෂ 1790ට පැමිණි මෙම වර්ෂයේහි පුර වෙසක් මස දෙපෝදා ලියා නිම කළා. මේ පොත ලියවා බරපැන් දුන්නේ නල්ලමුදාවේ හේරත් මුදියන්සේගේ මුණුබුරාව වන නල්ලමුදාවේ සරණපාලේ උන්නාංශය විසින්. සෙනසුරාදා ලියවාපු රත්නාවල්ලි පොත් වහන්සේය. එතකොට මේ සෙනසුරාදා ලියවාපු කියන එකෙන් මම හිතන්නේ අදහස් කළේ සෙනසුරාදා දවසක වෙන්නේ නැති මේ පොත ලියලා අවසන් කරන්න නැත්තේ පිටපත් කරලා අවසන් කරන්න නැත්තේ. ඒකයි මේ සටහන් කරලා තියෙන්නේ. ඉතින් මේ ඕන් ඔය විදිහේ විස්තර අපිට සඳහන් වෙලා තියෙනවා. එතකොට මේ වගේ අපිට පැහැදිලි වෙනවා මේ භික්ෂුන් වහන්සේලා මේ පුස්කොළ ලේඛන ලියන්න පිටපත් කරන්න මොන තරම් නැඹුරුවක් සමකාලයේ වෙනකොට ඇති කරගෙන තිබුණාද කියන කාරණාව. සමහර අවස්ථාවලදී තමන්ට ඒ පුස්කොළ ලේඛනය පිටපත් කරන්න අවශ්‍ය ආකාරයේ සම්පත් නැත්නම් තමන්ගේ ස්වාභිමතය පරිදි රචනා කරන්න අවශ්‍ය විදිහේ බාහිර සාධක එක්තැන් වෙලා නැත්නම් වෙනකෙනෙකු මේ ආරාධනා කරලා වෙන කෙනෙක්ලා වහරි ගොඩක් වෙලාවල් පුස්කොළ ලේඛන පිටපත් කරවලා තියෙනවා. එහෙම නැත්නම් මේ තමන් මුදල් ගෙවලා පුස්කොළ ලේඛන රචනා කරවලා තියෙනවා. එතකොට මේ වනපොත් ලියන්න මේ භික්ෂුන් වහන්සේලා තුල මොන තරම් නැඹුරුවක්ද තිබ්බද කියන කාරණා අපිට මේ වගේ ආන්තික සටහන් වලින් පැහැදිලි වෙලා තියෙනවා. ගොඩක් වෙලාවට මම කල්පනා කරන්නේ මේ වගේ කාලෙදී මෙහෙම නැඹුරුවක් ඇති වෙන්න ප්‍රධාන හේතුවක් වෙන්න ඇති වැලි විට සරණංකර හාමුදුරු අසරණ සරණංකර හාමුදුරු ඇති කරපු මේ ආගමික ශාස්ත්‍රීය පුනර්ජීවනය මේකට හේතුවක් වෙන්න ඇති. ඒ පුනර්ජීවනයත් එක්ක සමාජය තුල ගොඩනගපු චින්තනය මේකට වැඩි වශයෙන් බලපාන්න ඇති කියන එක කල්පනා වෙන කාරණාවක්. එතකොට ගොඩක් වෙලාවල් අපිට පේන දේ තමයි මේ තෝර බේරගත්තේ නැහැ පොත්. මොකක් හරි බණ පොතක් නම් ඒක පිටපත් කෙරුවා. මොකක් හරි බණ පොතක් නම් ඒක පිටපත් කළා. ඉතින් එහෙම තෝර බේරගෙන මේක හොඳයි මේක නරකයි මේක බණ පොතක් මේක සාහිත්‍ය පොතක් එහෙම ගොඩක් අවධානය යොමු වෙච්ච බවකුත් පේන්නේ නැහැ. ඒ ඔය ආන්තික වාක්‍ය සම්බන්ධයෙන් අපි අවධානය යොමු කරනකොට. එතකොට මොකක් හරි පොතක් නම් බණ පොතක් නම් මේ ඒක පිටපත් කළා. ඒක තමයි පිළිගෙන මේ ගොඩක් දෙනෙක් ඒ සමකාලය වෙනකොට ගොඩක් දෙනෙක් කරලා තියෙන වැඩේ.
ඒක නිසා මේ ඒකත් අපි අවධානය යොමු කරන්න ඕන කාරණාවක්. අනිත් එක මේ පොතේ ප්‍රමාණයේ ඒගොල්ලන්ට ලොකු වැදගත්කමක් උනේ නැහැ. පත්විරු ගොඩක් තියනවාද? පත්විරු පොඩ්ඩක් තියනවාද? එහෙම ලොකු අවධානයක් යොමු කළෙත් නැහැ. ඉතින් ඒගොල්ලන්ට ඒක පණ පොතක් නම් පිටපත් කළා. මේක මේ බුද්ධාගමට පොඩ්ඩක් ගෝචර වෙන එකක් නම් ඒක පිටපත් කළා. ගොඩක් වෙලාවල් වල එහෙම තමයි මේ වගේ පුස්කොළ පොත් අපිට විශේෂයෙන් පන්සල් වලින් හම්බ වෙන පුස්කොළ පොත් ගොඩක් පිටපත් වෙලා තියෙන්නේ. එතකොට මේ ඒගොල්ලෝ බැලුවේ මේක බුද්ධාගමත් එක්ක සම්බන්ධයිද කියන කාරණා විතරයි. ඉතින් මේ විදිහට අපිට හම්බෙන ගොඩාක් පුස්කොළ මේ පිටපත් තියෙනවා. මම කලිනුත් කිව්වා වගේ මේ බහුල වශයෙන් හම්බෙන පිටපත් තියෙනවා. සතිපට්ඨාන සූත්‍රය, බ්‍රහ්මජාල සූත්‍රය, ධම්සප්පවත්තම් සූත්‍රය වගේ සූත්‍ර අපිට බහුල වශයෙන් හම්බෙන. ඔය වගේ සන්න ලියවිලා තියෙනවා, ව්‍යාඛ්‍යාන ලියවිලා තියෙනවා, පද ඇනුම් ලියවිලා තියෙනවා, විස්තර සහිත සූත්‍රය වෙනමම ලියවිලා තියෙනවා. ඉතින් ඕන් ඔය විදිහට එහෙම පිටපත් වෙලා තියෙනවා මේවා. ඉතින් ඒක බොහොම වැදගත්. අර මම කලින් කිව්වනේ ඔය බ්‍රහ්මජාල සූත්‍රය, ධම්සප්පවත්තම් සූත්‍රය වගේ සූත්‍ර වලින් තුන් යම් රාත්‍රියක් මුල්ලේ සභා රංජනය කරමින් ධර්මයේ දේශනා කරන්න වැලිවිට සරණං ගරහ මුදුරු කටයුතු කළයි කියලා. ඉතින් සමහරට ඒ උන්වහන්සේගේ දේශනානුව ගිහිල්ලා මේ අපිට මේ වගේ සූත්‍ර වැඩි වශයෙන් හම්බෙන්නේ උන්වහන්සේගේ දේශනානුව කල්පනා කරලා ඒ පුත් පිටපත් කළ නිසාද කියලත් අපි පොඩ්ඩක් හොයලා බලන්න ඕන කාරණාවක්. ඒකත් බොහොම වැදගත් අපි මේ මාතෘකාව සම්බන්ධයෙන් සාකච්ඡා කරනකොට. එතකොට සමහර තැන්වල ඔය මම අර කලින් කියපු ඔය ධම්සප්පවත්තම් සූත්‍රය, බ්‍රහ්මජාල සූත්‍රය වගේ සමහර මේ පිටපත් එක තැනකින් හම්බෙලා තියෙන සමහර අවස්ථාවලදී 30-40. ඉතින් ඒක අනිත් පොත් එක්ක මේ වලට සාපේක්ෂව බලපුවම මේක බොහොම විශාල අගයක්. ඉතින් ඒ විතරක් නෙමෙයි, දැන් ඔය පූජාවලියේ තියෙන සමහර කොටස් උදාහරණයක් විදිහට විශාඛ මහෝපාසිකාවගේ පූරාරාම පූජා කතාව, වෙස්සන්තර ජාතකය, නිමි ජාතකය, කට්ටාරි ජාතකය වගේ පුස්කොළ ලේඛනත් අපිට අනිත් පොත්වලට සාපේක්ෂව මේ තනි තනි වශයෙන් මේ වගේ ඒ පොත්වලින් කොටස් අරගෙන මේ තනිම පොත් විදිහට රචනා කරපු දේවල් දේවලුත් අපිට බහුතරයක් හම්බ වෙනවා, බහුමයක් හම්බ වෙනවා. එහෙම නැත්නම් ඔය ජාතක පුතේ එක ජාතක කතාවක්, පූජාවලිය එක කොටසක්, බුත්සරණ එක කොටසක්, ඔහොම අරගෙන කොටස් කොටස් විදිහට රචනා කරලා තනි පොත් ගෙඩියක් විදිහට සකස් කරපු පොතුත් අපිට නොඑක්වර දකින්න ලැබිලා තියෙනවා ඒ පැරණි පොත් ගුල්ල උස්සනකොට. ඉතින් ඒක නිසා ඔබට පැහැදිලි ඇති භික්ෂුන් වහන්සේලා මොනතරම් නැඹුරුවක් දැක්වුවද මේ කාලේ වෙද්දි මේ පුස්කොළ ලේඛන රචනා කරන්න කියන කාරණාව. එතකොට භික්ෂුන් වහන්සේලා ගත්ත ප්‍රවේශයෙන් අපි බලමු මේ ගිහියෝ මොන වගේ ප්‍රවේශයක්ද ගත්තේ කියලා. ඔය භික්ෂුන් වහන්සේලා ඇරුණායින් පස්සේ ගිහියෝ ලියපු පුස්කොළ පොතුත් අපිට ඉතා විශාල ප්‍රමාණයක් හම්බ වෙනවා ලංකාවේ විවිධ පැතිවලින්. එතකොට ඒගොල්ලෝ අර මේ කියන්නේ මන්ත්‍ර පොත්, වෙද පොත් ඔය වගේ දේවලුත් ලියවිලා තියෙනවා. ගම්වල ඉන්න පාරම්පරික වෙද මහතුරුන්ගේ, ජ්‍යොතිෂ ආචාර්යවරුන්ගේ නිවාස වලින්, ගෙවල් වලින්, පෞද්ගලික එකතුන් වලින් ඒ ශාස්ත්‍ර වලට අනුයුක්ත පොතුත් අපිට විශාල ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා. නමුත් මෙතනදී අපි කතා කරන්නේ මේ බණ පොත් ගැන විතරයි, ධර්ම ග්‍රන්ථ ගැන විතරයි. ඒ නිසා ඒ සම්බන්ධයෙන් ලොකු අවධානයක් මම යොමු කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ධර්ම ග්‍රන්ථ රචනාකරන ප්‍රවේශ වෙච්ච ගිහියොත් විවිධ තරාතිරම්බල හිටපු අය, විවිධ සමාජ ස්තර නියෝජනය කරපු අය. එතකොට මේ අතරේට රාජ නිලධාරීන්, එහෙම නැත්නම් ප්‍රභූන් හිටියා. එතකොට සාමාන්‍ය ගොවියෝ හිටියා, වෙල් විදානෙල වගේ කට්ටිය හිටියා. ඉතින් ඔය වගේ විවිධ පිරිස් මේ අතරේ හිටියා. ඉතින් ඔය මේ අපේ ලංකාවේ හිටපු පැරණි ගිහියෝ පුස්කොළ ලේඛන නිර්මාණ කරන ටෙම නැත්නම් පුස්කොළ රචනා කරන්න කොයිතරම් දක්ෂද කියන කාරණාව සම්බන්ධයෙන් සටහනක් මේ ලැකොම්බේ සටහන් කරලා තියෙනවා. මේක මේ රැල්ෆ් පීරිස් මහත්මයා තමන්ගේ සිංහල සමාජ සංවිධානයේ මහනුවර යුගයේ කියන ග්‍රන්ථයේ සටහන් කරලා තියෙන උපුටාගෙන දක්වලා තියෙනවා. ඉතින් ඒ ලැකොම්බේ කරපු සටහන මම මේ ඔබට පෙන්වන්නේ මේ රැල්ෆ් පීරිස් මහත්මයා උපුටාගෙන දක්වන කොටස. ඔබට කල්පනා කරලා බලන්න පුළුවන් ලංකාවට පු මේ සාමාන්‍ය ගිහියෙක් වුණත් පුස්කොළ පොත් ලියන්න කොයිතරම් දක්ෂව හිටියද කියන කාරණාව සම්බන්ධයෙන් අපිට මේකෙන් අවබෝධයක් ගන්න පුළුවන්. මේ විදේශීය ජාතිකයෙක් මේ ලියන්නේ. ඉතින් මෙයා කියනවා ඔහු මේ අවුරින් අකුරු ලිවීමට කොතරම් දක්ෂයෝද යත්, කෙතරම් විචක්ෂණ බුද්ධියකින් යුක්තද යත්, ඔවුන්ගින් එක් තැනැත්තෙකු සමග ප්‍රශ්න විචාරමින් මා ගමන්ගත් අවස්ථාවලදී ඔහු ඒ ප්‍රශ්නවලට නිසි පිළිතුරු සපයන අතරම තම ලිවීම නොකඩවා කළේය. මා කියන දෙයට ඇහුම්කන් දීමට හෝ මගේ කුතුහලය සංහිඳු වීමට හෝ ලිවීම නවතා විශේෂ පරිශ්‍රමයක් නොදරාම ඔහු තම ලිවීමේ කටයුත්ත බාධා රහිතව කරගෙන ගියේය. වනචාරියකු මෙතරම් පරිපූර්ණ මනසකින් යුක්ත වීම මගේ ඉමහත් විස්මයට හේතු වේ. ඔවුන්ගින් බොහෝ දෙනෙකුටම පාහේ එවැනි හැකියාවක් තිබෙන බව මම පසුව දැනගනිමි. මේ ඔය ලේකම් මිටි වගේ දේවල් සම්බන්ධයෙන් විස්තර කරගෙන යනකොට තමයි මේ උද්ෘතය මට දකින්න ලැබුණේ. මේ ඉතින් දැන් මෙතන මේ ලැකුම්බේ පොඩ්ඩක් මේ වනචාරියෙක් කියලා වචනයක් පාවිච්චි කරලා තියෙනවා නේද? මේ
ඒක ඉතින් අර ඒගොල්ලෝ අපේ ලංකාවට මිනිස්සු දිහා බලපු දෘෂ්ටියෙන් ලියලා තියෙන. නමුත් මේක ඇතුලේ තියෙනවා ලංකාවේ මිනිස්සු ඒ කාලේට ගිහිය වුණත් පුස්කොළ ලේඛන කියන්න කොයිතරම් දක්ෂද කියන කාරණාව මේක ඇතුලේ සටහන් වෙලා තියෙනවා. මට මතක හැටියට අර ඒක නැවත පොඩ්ඩක් පෙරලා බලන්න ඕනේ. මේ ඔය ලේකම් මිටි වගේ දේවල් සම්බන්ධයෙන් විස්තර කරලා යනකොට තමයි මං හිතන්නේ මේ මේ ලකොම්බගේ මේ උද්ෘතිය උපුටා දක්වන්නේ. මේ මට මතක හැටියට ඒක පොඩ්ඩක් ගියාම යාලා තිබුත් මට සමා වෙන්න. කොහොම නමුත් දැන් එතකොට මේ මේකෙන් අපිට මම අර කලින් කියපු විදිහට අපිට පැහැදිලිව පේනවා ලංකාවේ පුස්කොළ ලේඛන නිර්මාණකරණය සම්බන්ධයෙන් පුස්කොළ ලේඛන රචනා කිරීම සම්බන්ධයෙන් අපේ ලංකාවේ හිටපු පැරණි ගිහියෝන්ගේ මැදිහත් වීම මොනතරම් විශිෂ්ටමත්මක තිබුණද සහ ඔවුන්ගේ තිබ්බ හැකියාව පුස්කොළ ලේඛන රචනා කරන්න ඔවුන්ගේ තිබ්බ හැකියාව මොනතරම් විශිෂ්ටද කියලා අපිට අවබෝධ කරගන්න පුළුවන් මේ උද්ෘතය දිහා බැලුවාම. එතකොට ගිහියෝ ගොඩක් වෙලාවල් ආගමික ග්‍රන්ථ රචනා කරන්න එළඹුණු ආකාරය ගැන අවධානයට ලක් කරනකොට අපිට පෙනී යන දෙයක් තමයි මේ මේගොල්ලොන්ගේ තිබ්බ අසීමාන්තික ලැදියාවක් බුද්ධාගමට. ඒක මේ මේ පුස්කොළ ලේඛන සම්ප්‍රදාය පුරාම ව්‍යාප්ත වෙලා පැතිරිච්ච එකක්. ඔය මහනුවර යුගය සම්බන්ධයෙන් ඔය කාලේ ලියවිච්ච පුස්කොළ ලේඛන අධ්‍යයනය කරන අපිට තදින් දකින්න පුළුවන් දෙයක් තමයි මේ ගිහියෝ කොයි තරම් නම් මේ ආගමට දහමට ලැදියාවක් දක්වුවද කියන කාරණාව. එතකොට ඒ විතර නෙමෙයි ගමේ පන්සලේ හාමුදුරුවන්ට භික්ෂුන් වහන්සේලා මොන තරම් ආදරයක් ගෞරවයක් භක්තියක් දක්වද මොන තරම් ලැදියාවක් දක්වද කියන කාරණාව. ඒ වගේ දේවල් පවා මේ පුස්කොළ ලේඛන වල අපිට දකින්න ලැබෙන ආන්තික සටහන් වලින් මතු කරගන්න පුළුවන්. සමහර අවස්ථාවලදී මේ ගිහියෝ පුස්කොළ ලේඛන පිටපත් කරලා ඒ කුස ඒකෙන් ලබාගත් කුසලය තමන්ගේ පන්සලේ හිටපු විහාරයේ නායක හාමුදුරන්ට අනුමෝදන් කරපු අවස්ථාව අපිට දකින්න ලැබුණා. දැන් උදාහරණ විදිහට ගල්කන්දේ පුරාණ රජ මහා විහාරයේ තිබිලා හම්බුණා පුස්කොළ ලේඛනයක් උත්තමාලාව. උත්තමාලාවේ අග මේ ඒක පිටපත් කරපු පුද්ගලයා රචනා කරනවා සටහන් කරනවා අනේ අපේ හාමුදුරුවෝ ලෞතර බුදු වේවා කියලා. තමන් මේ මහන්සිලා පුස්කොළ ලේඛනයක් නිර්මාණය කරලා ඒක රචනා කරලා පිටපත් කරලා මේ ඒකින් ලබාගත් කුසලයේ අනුමෝදන් කරනවා පන්සලේ හාමුදුරුවන්ට ලොකු හාමුදුරුවන්ට අනේ අපේ ලොකු හාමුදුරුවෝ ලෞතර බුදු වේවා කියලා කියනවා. ඉතින් බලන්නකො මේ මේ මොනතරම් ශ්‍රද්ධාවක් ලැබියාවක් මේ පන්සලේ හාමුදුරුවෝ සම්බන්ධයෙන් මේ මේගොල්ලෝ අතර තිබ්බද කියන කාරණාව. ඉතින් ඒක බොහොම මේ වැදගත් අපිට මේ සාකච්ඡාවේදී මේ මතු කරන එක. ඒ වගේම තමයි මේ සමහර අවස්ථාවලදී ගොඩක් වෙලාවල් වල මේගොල්ලෝ මේ පුස්කොළ ලේඛනයක් රචනා කරලා බලාපොරොත්තු වෙච්ච දේ මොන වගේද කියලා ඒ ආන්තික වාක්‍යවල සටහන් වෙලා තියෙනවා. ඒගොල්ලන්ගේ ප්‍රාර්ථනා මොන වගේද කියලා. ඉතින් ඒ වගේ නුත් පේන්නේ මේ ආගම දහම කෙරේ සහ ඒක ඒ ආගම දහමින් ඒ කියන්නේ බුදු දහමින් කරපු ඉගැන්වීම් කෙරේ මේගොල්ලන්ගේ තිබ්බ ආකල්පය තමයි අපිට ඒ වගේ පැහැදිලි වෙන. දැන් ගොඩාක් පුස්කොළ පොත්වල අපිට දකින්න ලැබෙන ආන්තික ප්‍රාර්ථනා කීපයක් තමයි මම මේ ඔබට මම දැන් මේ කියන්නේ යන්නේ. මේ මේ තියෙන්නේ මේ ස්ලයිඩ් එකේ පේන ආන්තික ප්‍රාර්ථනා පහක් මම පහ පෙන්නනවා. දැන් ඒක සමහර පුස්කොළ ලේඛනවල තියෙනවා අවසාන දෙල මේ ලියුපිනින් මම නිවන් දකින්මා නිවන අරමුණු කරගෙන ලියලා. සමහර පුස්කොළ ලේඛනවල තියෙනවා මේ ලියුපිනින් ලෞතුරා බුදු වෙම්වා ධර්ම භාණ්ඩාගාරික වෙම්වා කියලා. සමහර පුස්කොළ ලේඛනවල තියෙනවා ලෞතුරා බුදු වෙම්වා කියලා. සමහර පුස්කොළ ලේඛනවල තියෙනවා මෛත්‍රී බුදුන් දර්ශනයේ නිර්වාණගාමී වෙම්වා කියලා. තව සමහර පුස්කොළ ලේඛනවල තියෙනවා ප්‍රඥාවන්තයන් කෙරෙන් අග්‍රව මෙතේ බුදුන් දැක නිවන් දකින්වා කියලා ඔහොම ලියලා තියෙනවා. ඉතින් මේ මේ ආගම දහම සම්බන්ධයෙන් මේගොල්ලොන්ගේ තිබ්බ මේ ආකල්පේනේ අපිට මේ වගේ පේන්නේ අර මම කොළිනුත් කිව්වා වගේ. එතකොට අපි අප මුලට දැන් සරණංකර හාමුදුරුවන්ගේ කතන්දරයට. සරණංකර හාමුදුරුවෝ ලංකාවේ ඇති කරපු මේ ආගමික සහ ශාස්ත්‍රීය පුනර්ජීවනයත් එක්ක ලංකාවේ සාක්ෂරතාවය සහිත පිරිස් සැලකිය යුතු තරමක් බිහි වෙන්න පටන් ගත්තා. ඒ අතර බෞද්ධ භික්ෂුන් වහන්සේලාත් හිටියා, බහුතරයක් හිටියේ බෞද්ධ භික්ෂුන් වහන්සේලා. එතකොට ඒ වගේ හැකියාව තිබ්බ ගිහියෝ හිටිය ටිකක් සීමා සහිතව. එතකොට මම අර කලින් කියපු විදිහට රාජ්‍ය නිලධාරීන්, ප්‍රභූන්, වෛද්‍යවරයන්, ජ්‍යොතිෂවේදීන් ඊට පස්සේ අතිශය සීමා සහිතව සමාජයේ යම් යම් පිරිස් මේ අතර හිටියා. එතකොට ඒක නිසා මේ සාක්ෂරතාවය රහිත යම් කිසියම් ගිහියෙකුට කිසියම් පුද්ගලයෙකුට පුස්කොළ ලේඛනය පිටපත් කරන්න අවශ්‍ය වුණොත් එහෙම එහු ගිහිල්ලා බෞද්ධ පුස්කොළ ලේඛන පිටපත් කරන්න පුළුවන් විදිහේ සාක්ෂරතාවයක් තියෙන සහ ඒක ගැන අවබෝධයක් තියෙන භික්ෂුවක් හෝ ගිහියෙක් හෝ හමු වෙනවා මේ සාක්ෂරතාවයක් රහිත පුස්කොළ ලේඛන පිටපත් කරන්න බැරි අය ගිහිල්ලා ඒගොල්ලෝ හම්බෙලා කියන්නේ පුළුවන් අය මේ පුළුවන් අයව හම්බෙලා තමයි ඒක පිටපත් කරවන්නේ. වෙනත් ආකාරයෙන් කියනවනම් පුස්කොළ ලේඛනය පිටපත් කරන්න පුළුවන් කට්ටිය හම්බෙලා ලේඛනය පිටපත් කරන්න බැරි කට්ටිය පොතක් පිටපත් කරව ගන්නවා. එහෙම තමයි ගොඩක් වෙලාවල් වල වැඩ කටයුතු වෙලා තියෙන්නේ. අනිත් එක තමයි සමහර අවස්ථාවලදී අපිට මේක සම්බන්ධ ගන්න දෙන කරලා අපිට පේන දෙයක් තමයි ওই කාලේ මේ
ලේඛනකරණයටම මෙච්ච යම් යම් ගිහියොත් ලංකාවේ ඉඳලා තියෙනවා නේද? විශේෂයෙන්ම ප්‍රභූන්ගේ ලේඛන කාර්යයන් සඳහා මේ හිටපු යම් යම් පිරිස්. දැන් උදාහරණයක් තමයි අර ඔබට මං කියන්නේ අර මේ මේ කෝලම් නාට්‍ය සම්ප්‍රදායය තියෙනවානේ ලංකාවේ. කෝලම් නාට්‍ය සම්ප්‍රදායේ තියෙනවා මේ ආරච්චි කෝලම කියලා එකක්. ඔය ආරච්චි කෝලමේ මේ ලියනප්පු කියලා චරිතයක් තියෙනවා. ඔය ලියනප්පුගේ චරිතය නිරූපණය කරලා තියෙන එක අතකින් පුස්කොළ පොතක් සහ අනිත් අතෙන් පන්හි‍දන් නිරූපණය වෙන විදිහ. ඉතින් ඔය වගේ පිරිස් හිටියා. ඒ කියන්නේ ප්‍රභූන්ට සේවය කරපු ලියන්න කියන්න දන්න මිනිස්සු ලංකාවේ හිටියා. ඉතින් ඒගොල්ලොන්ගේ සහයත් ඇතැම් අවස්ථාවලදී මේ සාක්ෂරතාවය රහිත මිනිස්සු පුස්කොළ ලේඛන පිටපත් කරව ගන්නකොට උපයෝගී කරගෙන තියෙනවා. ඉතින් කොහොම නමුත් දැන් ඔය සාක්ෂරතාවයක් තිබ්බේ නැති මිනිස්සු තියෙන මිනිස්සුන්ට සල්ලි කියලා තමයි ගොඩක් වෙලාවල පුස්කොළ ලේඛන නිර්මාණය කරගත්තේ. මේ සම්බන්ධයෙන් අපිට ඉතින් ඔය සමහර පුස්කොළ ලේඛනවල ගොඩක් තොරතුරු හම්බෙලා තියෙනවා. මම උදාහරණයක් ඔබට කියන්නම්. මේ කියන්නේ කොයිතරම් මුදල් වියදම් කරලාද මේ විදිහේ මේ පුස්කොළ ලේඛනයක් මේගොල්ලෝ නිර්මාණ කරගත්තේ කියලා අපිට තොරතුරු මතු කරගන්න පුළුවන් උදාහරණයක් මම ඔබට මේ කියන්න යන්නේ. ඉතින් මේ තියෙන එක උදාහරණයක් මේ ස්ලයිඩ් එකේ. මාතලේ අස්ගිරි කෝරළේ උඩසිය පත්තුවේ අලුත්ගම ගිරා අඹේ පිටියේ ගෙදර උපාසකයා විසින් මේ බ්‍රහ්මජාල සූත්‍රය ලියවා බරපැන් ගෙවා නිදොස් වුණ ඇත. සමශීල දෙනාටම පින් ලබා ගන්න හොඳයි. එම උපාසකයාගේ ස්ත්‍රීත් ප්‍රථමයෙන්ම මේ දේශනාවට දායකයි. ලියූ ඇත්තාටත් පින් ලැබේවා. ඉතින් මේක මේ තියෙන්නේ මිල ගෙවලා පුස්කොළ ලේඛනයක් මේ ගිහියෝ පිටපත් කර ගිහියෙක් පිටපත් කරව ගත්ත අවස්ථාවක් සම්බන්ධයෙන් තමයි මේ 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 උද්ෘතය සටහන් වෙලා තියෙන්නේ. මේ තියෙනවා බරපැන් ගෙවා නිදොස් වුණා ඇත කියලා සටහනක් මේකේ තියෙනවා. ඔබට පේනවා මේ මේක පිටපත් කරවලා තියෙන ලියවලා තියෙන්නේ බාතලේ අස්ගිරි කෝරළේ උඩසිය පත්තුවේ අලුත්ගම ගිරාඹේ පිටියේ ගෙදර උපාසකරාල තමයි මේක පිටපත් කරවලා තියෙන්නේ මිල ගෙවලා. එතකොට සමහර අවස්ථාවලදී මේ යමක්කමක් ඇති හැකියාවක් සල්ලි ගෙවලා පුස්කොළ ලේඛන පිටපත් කරවපු අවස්ථා සම්බන්ධයෙන් අපිට මේ පුස්කොළ පොත්වල තියෙන ආන්තික වාක්‍යවලින් මතු කරගන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා. උදාහරණයක් විදිහට මම ඔබට මොළකොඩ රජ මහා විහාරයේ තිබ්බ පුස්කොළ පිටපතක්. ඒ පුස්කොළ පිටපතේ මෙන්න මේ විදිහේ ආන්තික වාක්‍යයක් සටහන් වෙලා තිබ්බා. ශක වර්ෂ 1785ට පැමිණි මෙම වර්ෂයෙහි වක්මස පුර සතවක නම් තිතියලත් සඳු දින ලියවා තීන්දු කරපු සතිපට්ඨාන සූත්‍රයේ පද ඇනුම පත්තිරු 49ක්ද සන්නේ පත්තිරු 57ක්ද මේ පත්තිරු 106ට පත්තිරුවට පැන්ස දෙක බැගින් සේරම මුදල රුපියල් 9යි පැන්ස දෙකයි මෙපමණ බරපැන් ගෙවා මේ පොත් වහන්සේ ලියෙව්වේ මොළගොඩ රත්නැක් ගෙදර කංකාණන් නිලමේ වන මම විසින් ලෞතුරා බුද්ධත්වයේ ප්‍රාර්ථනා කරමින් ලියවුවාය. ඔන්නම සටහන් කරලා තියෙනවා එක පත්තිරුවකට පැන්ස දෙක ගානේ ගෙව්වයි කියලා සටහන් කරලා තියෙනවා මේ මේ පුස්කොළ ලේඛන ලේඛනයෙන්. ඉතින් මේ ඔය විදිහට තමයි මිල ගෙවල පුස්කොළ ලේඛන රචනා කරපු ඒවා සම්බන්ධයෙන් අපිට දකින්න ලැබෙන්නේ. දැන් සමහර අවස්ථාවල දැන් පොඩිපත් මේ පුස්කොළ ලේඛන තනි කෙනෙකුට ලියන්න පුළුවන්. නමුත් ලොකු එව්වා ඒ කියන්නේ යම් පත්තිරු යම් ප්‍රමාණයක් වැඩි ලේඛන තනි කෙනෙකුට රචනා කරන්න තියෙන කාලය සහ අවකාශය බොහොම සීමා සහිතයි. ඒක නිසා ඒ වගේ විශේෂම ජාතක පොත වගේ පොතක් එහෙම පිටපත් කරනකොට අකුරු ලියන්න දන්න කියවන්න දන්න සහ ඒ හැකියාව තියෙන කීප දෙනෙක් එකට එකතු කරලා තමයි ඒ පොත් පිටපත් කෙරෙව්වේ. ඒ සම්බන්ධයෙන් අපිට තොරතුරු තියෙනවා. දැන් උදාහරණයක් විදිහට මේ ගල්කන්ද රජ මහා විහාරයේ තිබිලා අපිට හම්බ වුණ එක පුස්කොළ පත්තිරුවක්. ඒ පත්තිරුවේ තිබ්බ සටහනක් මම ඔබට පෙන්වන්නම්. ඒකෙන් අපිට පැහැදිලිව පේනවා මේගොල්ලෝ මේ කොහොමද මේ මේ වගේ විශාල ප්‍රමාණයෙන් විශාල පුස්කොළ ලේඛනයක් පිටපතක් දැන් මේක මම මේ කලින් කිව්ව මේ මේ මේකේ තියෙනවා මේ ගුරු පොත සහ ගෝල පොත කියලා තව එදීම් දෙකක්. ඒ පොත් ඒ එදීම් දෙක ගැනත් මම පොඩ්ඩක් කියන්නම්. මේ එතකොට ගොඩක් වෙලාවල් වල අපි මම කලින් කිව්වා මේ පුස්කොළ ලේඛනයක් මුලින් ලියවිච්ච පොතක් දිහා බලාගෙන තමයි ගොඩක් වෙලාවල් වල අලුත් පොතක් පිටපත් වෙන්නේ. එතකොට ඒකෙන් මුලින් ලියවිච්ච පොත හඳුන්වන්නේ මේ පාරිභාෂික වචනවලදී ගුරු පොත කියලා. පස්සේ ලියවිච්ච ඒ කියන්නේ දෙවෙනියට පිටපත් කරන හිස් පොත. හිස් පොත කන ලියන්නේ. ඒ ලියන හිස් පොත අපි හඳුන්වන්නේ ගෝල පොත කියලා. ඉතින් ඒක නිසා ඒ ගුරු පොතේ මුලින් ලියවිච්ච පොතේ පත්තිරු වලට ගුරු පත්තිරු කියලා කියනවා. එහෙම නැත්නම් ගුරු පොතේ පත්තිරු කියලා කියනවා. ඒ ගුරු පොතේ පත්තිරු දිහා බලාගෙන දෙවනු ලියන පිටපත් කරන පොතට ගෝල පොත කියනවා. එහෙම නැත්නම් ගෝල පොතේ පත්තිරු කියලා කියනවා. ඉතින් ඔය විදිහේ හැඳින්වීම් දෙකකුත් මේ පුස්කොළ ලේඛන
සම්ප්‍රදායත් එක්ක බැඳලා තියෙන පාරිභාෂික ශබ්ද මාලාවේදී අපිට වැදගත් වෙලා තියෙනවා. ඒ විතර කාරණාව වැරදියට ගන්න එපා. මේක මේ කිසිම වෙලාවක මම මේ කුලවාදයක් හුවා දැක්වීමක් ඔය වගේ දෙයක් කරන්න යන්නේ නැහැ. මම මේ හුදෙක් මේ ශාස්ත්‍රීය පරමාර්ථයකින් මේක දානවා විතරයි. කුලවාදී කියන එක යල්පැන ගියපු දෙයක්. ඒක මම පිළිගන්නෙත් නැහැ. වර්තමාන වෙනකොට මම මේ ශාස්ත්‍රීය කාරණාවක් ගැන විතරයි මම මේ මතු කරන්නේ. ඒක නිසා මේක වරදවා වටහා ගන්න එපා කියලා මම කාරුණිකව ඉල්ලා මේ දැන් සමහර අවස්ථාවලදී මේ අපිට මේ ලංකාවේ විවිධ කුල දූරාවලි සම්බන්ධව අවබෝධයක් ගන්න පුළුවන් මේ ආන්තික වාක්‍ය දිහා බලනකොට. දැන් උදාහරණ විදිහට බලන්න මේ පළවෙනි මේ පොයින්ට් එක විදිහට මම මේ ස්ලයිඩ් එක පෙන්නලා තියෙන එක පළවෙනි කාරණාව. ඒක තියෙනවානේ ලියවන්ට දායකයෝ නම් මල විපස්සිස්ස භික්ෂුන් වහන්සේද හරස්ගම දුග්ගාරාල්ලේ ගෙදරක වූ රාළද අගලව මැණික් දුර ගෙදර මැණික් දුරයාද එමගම කුලහේවා දුර ගෙදර උක්කුවා දුරයාද මේ හතර දෙනා විසින් බරපැන් ගෙවා කළු මැද ඉහ සඳහන් වූ උන්වහන්සේට පූජා කළාය. දැන් මෙතන මේ දුරාව කියන කුල කුලයේ කියපු දෙනෙක් තමයි මේකට එකතු වෙලා මේවා ලියලා තියෙන්නේ. මේගොල්ලෝ ඉතින් සමර්ථංගල මේ කුල කතන්දරය සම්බන්ධයෙන් නම් ඉතින් විවිධ අදහස් මතවාද තියෙන කොහොම නමුත් දැන් ගොයගම කුලය විතරක් නෙමෙයි වෙනත් කුලවල අයත් මේ වගේ පුස්කොළ ලේඛන රචනා කරන්න ප්‍රවේශ වුණා කියලා අපිට අවබෝධ කරගන්න පුළුවන්. මේ වගේ දේවල් දිහා බලනකොට ඒ විතරක් නෙමෙයි මේ සමර්ථංගල මේ වගේ කුලවල අය අකුරු ලියන්න පවා දැනන් හිටපු බව පේනවා. මේ මොකද දෙවෙනි පොයින්ට් එක විදිහට තියෙන මේ වගේ පුස්කොළ ලේඛනයකින් අපිට හම්බෙද තව ආන්තික සටහනක් ඒක තිබ්බා. ශලගම මාලිගාතැන්නේ ගෙදර හපුවා දුරයා ලේඛනං ජයොත් ඔය විදිහට ලියලා තිබ්බා. නමුත් මේ වගේ අපිට මතුවෙන ප්‍රධාන කාරණා කීපයක් තියෙනවා. ඉතින් මේ වගේ විවිධ කුල ප්‍රවේශ වුණාම මේ ඒගොල්ලෝ ඒ සටහන් කරන ආන්තික වාක්‍යවලින් අපිට ගන්න පුළුවන් ප්‍රධාන කාරණා කීපයක් තියෙනවා. මම පොයින්ට් හතරක් විදිහට මට කල්පනා වෙච්ච ටික මම මේක ලියලා තියෙනවා. එකක් තමයි මේගොල්ලොන්ට මේ තමන්ගේ කුලයේ හෝ අනන්‍යතාවයේ ප්‍රසිද්ධිය කියන්න පුළුවන් කියන එක මේ තමට ලැජ්ජාවට කාරණාවක් විදිහට ඒගොල්ලෝ සැලකුවේ නැහැ. ඒක තමන්ගේ කුලයේ ඒගොල්ලොන්ට කියන්න හැකියාව ලැබුණා. ඒක නිසා ඒගොල්ලෝ කෙලින්ම තමන්ගේ කුලය සටහන් කරනවා. ඒ වගේම තමයි සමහර අවස්ථාවලදී තමන්ගේ අනන්‍යතාවය සැඟවිය නොහැකි වන ආකාරයේ බරපතල සමාජ පීඩනයක් ගොවිගම කුලයෙන් පිටත කුලවල වුවන් කෙරෙහි පවතින නැති කියන කාරණාවත් එක් අවස්ථාවකදී මට කල්පනා වුණා. ඒවා ඉතින් තවදුරටත් අධ්‍යයනය කරලා බලන්න ඕන දේවල්. මේවා මේ නියති නෙමෙයි සහ මේ මගේ අවසාන නිගමන නෙමෙයි. මට මේ කල්පනා වෙච්ච කාරණා ටිකක් විතරයි මේ කියන්නේ ඔබත් එක්ක. එතකොට තුන්වෙනි කාරණා විදිහට මට කල්පනා වෙච්ච දේ තමයි ආගමික සන්දර්භයක් යටතේ ගත්තා මේ ඔක්කොම එක එක්කෙනාගෙන් වෙනස් නොමිච්ච පොදු ඒකක විදිහට තමයි මේක මේගොල්ලෝ මේ සැලකුණේ. මෙයාලට මේ කුලේ ප්‍රශ්නයක්ුණේ නැහැ මේ ආගමික සන්දර්භත් එක්ක කතා කරනකොට. මේවා මේ ඔක්කොම එකයි. ඔක්කොම එක මිනිස්සු. ඒ විදිහට තමයි මේ ආගමික සන්දර්භයක මේගොල්ලෝ මේගොල්ලන්ව මේ සැලසුණේ. සැලකුණේ. ඒතොර හතරවෙනි කාරණාවක් විදිහට මට කල්පනා වුණා. එහෙම නැත්නම් මේ වර්තමානයේ අපි මේ කතා කරන තරමේ මේ කුල විෂමතාවයක් ඔය කාලේ වෙනකොට අපේ සමාජයේ තිබිලා නැහැ. ඒතු උන් ඔය කාරණා හතරම හෝ ඒ කාරණා හතරෙන් එකක් හෝ නැත්නම් මෙතන නැති කාරණාවක් හෝ මේ අර මම කලින් කියපු විදිහට මේ විවිධ කුලවල කට්ටිය මේ විද්‍ය පුස්කොළ ලේඛනකරණයට ප්‍රවේශ වෙන්න බලපාන්න නැති කියන කාරණාව තමයි මගේ හැඟෙන්නේ. එතකොට ඒ වගේම තමයි දැන් සමහර අවස්ථාවලදී මේ ආරච්චි තනතුර වගේ තනතුරු දරපු සමාජයේ ගච්චයි හැඟෙන සහ පිළිගැනීමක් තිබුණු පිරිස් මේ පුස්කොළ ලේඛන කාර්ය වෙනුවෙන් අවධානය යොමු කරපු බව අපිට දකින්න පුළුවන්කම ලැබෙනවා මේ පුස්කොළ ලේඛන අධ්‍යයනය කරනකොට. උදාහරණයක් විදිහට මේ ගල්කන්දේ විහාරයේ තිබ්බ පුස්කොළ ලේඛනයකින් උපුටාගත් පාඩයක් මේ ස්ලයිඩ් එක ඔබට පේන්නේ. එප්පාවල කෝරළේ තිඹිරියා තුලානේ මාවත වැවේ පදිංචි ජයසුන්දර මුදියන්සේලාගේ උඩයාර හිටපු ආරච්චිල විසින් ඉහත කෝරලේ කෝන්වැවේ පදිංචි හේරත් මුදියන්සේලාගේ ඩිංගිරි ඇතිනීට ලියවා දුන්නායයි පින් පිනිස. එතම හිටපු ආරච්චි කෙනෙක් තමයි මේක මේ ලියවලා තියෙන්නේ. ඉතින් ඒක බොහොම අපිට වැදගත් වෙනවා ලංකාවේ මේ පුස්කොළ ලේඛන කරණය සහ පුස්කොළ ලේඛන නිර්මාණකරණය සම්බන්ධයෙන් සමාජයේ විවිධ ස්තර ප්‍රවේශ වෙච්ච ආකාරය සම්බන්ධයෙන් අවධානය යොමු කරද්දී අර මට තව හම්බෙලා තියෙන සමහර අවස්ථාවලදී මේ මිල ගෙවා පුස්කොළ ලේඛන පිටපත් කරන එක සම්බන්ධයෙන් කතා කරද්දී මට ඒක ඒ වෙලාව කියන්න අමතකුණා. සමහර අවස්ථාවලදී ඔය කම්බ පුස්කොළ පොත්වල කම්බ හැම සකස් කරන්න රෙදි කච්චු වලින් බරපැන් ගෙවපු අවස්ථා පිළිබඳ සටහන් වෙච්ච අවස්ථා අපිට දකින්න ලැබිලා තියෙනවා. කම්බවල එලිල්ලා තියෙනවා මේ කම්බෙට රෙදි කච්චි මේ මෙච්චරකින් බරපැන් ගෙව්වා. ඔය විදිහට අපිට දකින්න ලැබිලා තියෙනවා. ඒ විදිහට එහෙම ලියපු දේවල්. ඉතින්
එයනෝ ඉතින් අපිට පේනවා දැන් මේ මේවා මේ විදිහට මේ සිද්ධ වුනේ මේ සමාජයේ මේ මානව යුගයේ සහ ඊට පස්සේ මේ වගේ ප්‍රවේශයක් ගත් මේ පුස්කොළ ලේඛන නිර්මාණකරණයකට විශේෂයෙන් පුස්කොළ ධර්ම ග්‍රන්ථ නිර්මාණය කරන්න ප්‍රවේශයක් ගත් යර වැලිවිට සරණං කර මේ වැලිවිට අසරණ සරණ සරණං කර හාමුදුරුවෝ කරපු ඉගැන්වීම් සහ උන්වහන්සේකට මැදිහත් වුණු ආකාරය නිසා බව මට කල්පනා වෙච්ච දෙයක් මේවා සම්බන්ධයෙන් අවධානයේ යොමු කරනකොට මොකද විශේෂයෙන් බෞද්ධ විහෙර විහාර කේන්ද්‍ර කරගනිමින් තමයි ගොඩක් වෙලාවල් මේ ශාස්ත්‍රීය ප්‍රබෝධය ඇති වෙන්නේ පන්සලක් කියන්නේ ගමක් සහ ඒ ප්‍රදේශයක් මේක රාසී කරන පොදු මධ්‍යස්ථානය. එතකොට ඒ වගේ තැන්වලින් මිනිස්සුන්ට මේ සම්බන්ධ ආකල්ප සන්නිවේදනය කරන්න බොහොම ලේසි. ඒක සාර්ථකව වුණ බව පේනවා. සා අනිත් එක සරණං කරාම දුරගෙනම කතා කරනකොට අපි කලින් කිව්වා. උන්නාසිකේ ශිෂ්‍ය අනුශිෂ්‍ය පරම්පරා ලංකාවේ ඒ ඒ ප්‍රදේශ වලට ව්‍යාප්ත වෙලා ගිහිල්ලා ලංකාවේ ඒ ඒ තැන්වල ශාස්ත්‍රීය ආගමික පුනර්ජීවනයක් ඇති කළා. ඒ ඉගැන්වීම් එක මිනිස්සුන්ගේ ආගම සම්බන්ධයෙන් ශාස්ත්‍රීය දේවල් සම්බන්ධයෙන් අමුතු හැඟීමක් අමුතු පිබිදීමක් ඇති වුණා. ඒ පිබිදීම් වල ප්‍රතිඵල විශේෂ මේගොල්ලෝ මේ ශාස්ත්‍රීය කාර්යයකට වඩා මේක ආගමික මුහුණුවරක් දීලා තිබ්බේ මේකට. ඒක නිසා තමයි ගොඩක් අයගේ පරමාර්ථුනේ මේ ආගමික පරමාර්ථයක් බවට පත් වෙලා තිබ්බේ මේ පුස්කොළ ලේඛන පිටපත් කරන කාර්යය. ඉතින් ඒක නිසා ඒවත් එක්ක තමයි මේ විදිහට මේ පුස්කොළ ලේඛන නිර්මාණය වුණේ සහ මහානුරුගියෙත් ඊට පස්සේ කාලේ නිර්මාණය වෙච්ච මේ වගේ විහාරාරාම ආදී තියෙන බොහෝ ධර්ම ග්‍රන්ථ රචනා වෙන්න හේතුවක් වුණේ සහ සමාජයේ විවිධ පිරිස් මේවා නියෝජනය කරමින් සමාජ විවිධ පිරිස් සමාජ ස්තර නියෝජනය කරමින් මේ පුස්කොළ ලේඛන නිර්මාණකරණයට රචනාකරණයට ප්‍රවේශ වෙන්නේ බොහෝ වෙලාවට මගේ හැඟීම අනුව මේ සරණං කර හාමුදුරුවෝ කරපු ප්‍රවේශයත් එක්ක කියන එක තමයි කල්පනා වෙන්නේ. බොහොම ස්තුති සියලු දෙනාටම මේ දේශනේ රැඳී සිටියාට. ශකිල ලයින් එකේ ඉන්නවද? ඔව් ගැටලු තියෙනවා නම් අපිට ලයින් එකේ මේ ශකිල මේ ඔතන තියෙනවා මම හිතන්නේ ශකිල පොඩ්ඩක් අමතක වෙන්නේ නැති මේ තියෙනවා මේ කළු මැදීමේ ගාථා කියලා. ඒකෙන් මම අදහස් කරන්නේ මේ ওই පුස්කොළ පොත් මැදීම මේ ඈත මං හිතන්නේ ওই දකුණු පළාත එහෙමත් කාලයක් තිබුණා. ඒ කියන්නේ පන්සල්වල එක්තරා කාලයකදී මේ පුස්කොළ පොත් එළියට අරගෙන මේ කළු මඩිනව කියලා ක්‍රමයක් කරනවා. ඒකින් කරන්නේ අතට අර ඒ කියන්නේ උපවාස සම්මල එහෙම ගෙනල්ලා ඒ කියන්නේ අකුරු දන්නේ නැති අයට ඒ කියන්නේ ඊළඟ ආත්මෙදී මේ අකුරු බලන්න පුළුවන් වෙයි කියලා ඒ කළු මද්දවනවා ගාතාවක් කියලා. ඒ ගාතාව නම් මට මතක නැහැ එහෙම එකකුත් තියෙනවා ශකිල. ඒකත් පොඩ්ඩක් ඔයි මං හිතන්නේ ඔකට පොඩ්ඩක් එකතු කරගන්න මේ ඔව් ශකිල හඳින්නේ ශකිලද මන් දන්නේ නැව ඔව් මං ඒක පොඩ්ඩක් එකතු කරගන්න. ඒක තව විස්තර වගේ අම්මා හිතන්නේ මේ වෙලාව මට කියන්න වෙලා මදි. මේ දකුණු පළාතේ ඒ කියන්නේ බොහෝලාට වාර්ෂිකව කෙරුණා කෙරුණ කතාවක් තිබුණා මෑතක මේ කලින්. ඒක තියෙනවා. තව තියෙනවා සරණං කර හාමුදුරුවෝ සම්බන්ධයෙන් මම හිතා 2002 2004 විතර මේ අධ්‍යාපන අමාත්‍යාංශයෙන් ගහපු මේ සංග්‍රහයක් තියෙනවා. ඒකෙත් මම හිතන්නේ හාමුදුරුවෝ ගැන විශාල පුස්තකයක් ඒකත් තියෙනවා. ඒ පොත් නම් මයිලම තියෙනවා. මේ ඒකෙත් සරණං කර හාමුදුරුවෝ ගැන ලොකුම විස්තරයක් තියෙන පොතක්. ඒ කියන්නේ සාසනික සේවය ඒ සම්බන්ධ අර අපි ඒ කියන්නේ සාමාන්‍ය දන්න ඒවට එහා ගිය තොරතුරු ගොඩක් ඒක තියෙනවා පරිශන ලිපියක් හැටියට. හරි මට ඒ දෙකට කියන්න බොහොම ස්තුතියි මේ බොහෝ දාට දැනුවත් වීම ගැන. බොහොම ස්තුතියි ශකිල. බොහොම ස්තුතියි බොහොම ස්තුතියි ඔබතුමාට. ඒ කාර්යතර දෙකම වටිනවා. මොකද මේ ඊගවට සම්බන්ධයෙන් දැන් ඔය කටයුතු ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න. අවධානය යොමු කරන්න ගාතාව මට ඒ කියන්නේ ගාථා පුදාන සාමාන්‍ය පන්සල්වත් තියෙනවා. ඒ කියන්නේ කළු මැදීමේ ගාථා කියලා තියෙනවා පොත්වලත්. ඒක කියවලා තමයි කරන්නේ. මේක මම හිතන්නේ අපි ඇත්තටම ඒක එකතු කරගත්තොත් හොඳයි. ඇත්තටම මේක මේ වෙනවා. ඒක නත් අපිට සමාන කියලා මාගමික මේ තත්ත්වයක් හොයාගන්න පුළුවන්. හොයලා බලමු. මොකද එහෙම අර තාම ඒ කියන්නේ අපි අධ්‍යයනය කරපු පුස්කොළ ලේඛනවල තාම අපිට වැඩි ඒ වගේ තියෙනවා. මම හිතන්නේ ඔබ මම දකුණු පළාත විශේෂයෙන් ඔබ තිබුණා. ඒ කියන්නේ එහෙම දෙයක් ඒ කියන්නේ පුස් ඒ කියන්නේ කළු මැදීම කියලා කළු මැදීම ගාථා කියලා තියෙනවා පොඩ්ඩක් බලන්න. අද හාමුදුරුවනේ යකුවත් මම හිතන්නේ ඔබ පොඩ්ඩක් උදව් කළයි. අනිත් එක තමයි අර 2000 මයිල පොත තියෙනවා විතර ගන්න බෑ. මේ ඒක තියෙනවා 2002 2004. හැබැයි ඒ වෙලාවේ මතකද කවුද ඉතින් තාඩාදිමල් එහෙම අධ්‍යාපන ලේකම් වෙලා හිටපු කාලේ උසස් අධ්‍යාපන අමාත්‍යාංශයෙන් තමයි පොත ගහලා තියෙන්නේ මේ සරණං කර
මේ චරිතාපදානය කියලා ලොකු විස්තරයක්. ඒක මම හිතන්නේ මෑත කාලේ ඉන්න විද්වතුන්ගේ අදහස් එහෙම තියෙනවා. ඒ පොත මයිලඟ තියෙනවා දැනටත් මේ තියෙනවා. එයිසා කියලා බොහොම ස්තුතියි. රයිට් ඔලි. මම හරි වටිනවා. ඔබට තියෙන ප්‍රශ්න ඉදිරිපත් කරන්න හොඳ අවස්ථාවද? ශකිලා මේ මත් මොනාරිය වල කමන්න නැහැ නේ? आनंद कुमार स्वामी संधान कर लियन क्रम सिद्धु विधि संपूर्ण निर्माण करने संबंधी ඒ කාරණේදී අන්නාසි සහ ගස් ලැබු භාවිත කරනවා කියන එකනේ මම හිතනවත් කකුල් ගැන ගස් ලැබු ගැන කිව්වා. එතකොට ඒක පාවිච්චි කරන්න පටන් අරන් අදට අවුරුදු 500කට එහා පැත්තට යන්නේ නැහැ නේද? දෙකම පෘතුගීසි කාලේ සහ ඊට පස්සේ අපිට ලංකාවට ගෙන ආපු ශාක. එතකොට ඊට කලින් අපි මොනවද පාවිච්චි කරේ? ඒක හරි ඉන්ටරෙස්ටිං. ඒක මම හරියටම ඕක මේ මොකද්ද මේ ඔය පුස්කොළප නිර්මාණ කරන ගැන පොඩි අදහසක් බුද්ධකෝසුප්පත්ති කියන පොතේ තියෙනවා. विवेचने बुद्ध गोसामुद्रो मे तमंग अट्टकताटिकलियन पुष्कल लेखन होयागत्ते गाट तलकोल बुद्ध गोसुपति संधान बुद्ध गोसुपति मूलाश्रिया पुड विश्वास अड़ तर दिन कृतिया बुद्ध दत्ता विवेचने मुकदमे को लंका मिनी सिरतमी लंका विक्रमेंट बुद्ध गोसुपत्ति विश्वासनीय अड़ी के विवेचने पुलते बुद्ध दत्ता शकिल स्तुति वंदे शकिल विशेष मेधासल हेमोम विदेश स्तुति वन अनीतम महिधन शकिल तमंगे इकतुकर गेवा अवसान पाठ पुष्कल पोत्तल नमगम ए बहुदृढ़ शकिलम एक दीवा दकी सतुटे नवा मुख दर की තරුණ පිරිස ගත්තාම මේ වගේ දෙයකට අවධානය යොමු කරලා තියෙන පිරිස ගොඩක් සීමිත පිරිසක් ඉන්නේ. එහෙම තියෙන කාලෙක මේ වගේ තමන්ම හොයාගත්ත දේවල් වලින් මේ වගේම පොත්පත් ඇසුරු කරලා මේ වගේ දේවල් තේරුම් ගන්නත් අගේ. ඔව් බොහොම ස්තුතියි අයියේ. පොද මේ රංගන මහත්තයත් මම හිතන්නේ පුස්කොළ ලේඛන කීපයක්ම මේ වෙනකොට සංස්කරණය කරලා තියෙනකොට පොත් रंगण विस्तर
සංස්කරණයක් නිකුත් කළා. මම හිතන්නේ මේ වෙනකොට තව මොකක් හරි පුතක්ගෙන කරගෙන යනවා. ඉතින් බිසෝ ජාතක කාව්‍ය කළා. ඒ පුස්කොළ ලේඛන සම්බන්ධයෙන් අවධානයක් තියෙන සාය සම්බන්ධයෙන් උනන්දුවක් තියෙන ඉතින් මේ වගේ පිටසක් ඉන්න එකත් අපිට වටිනවා. වෘත්තීය වෛද්‍යවරයෙක් වුණාට තුමාගේ තියෙන මේ පුස්කොළ ලේඛන සම්බන්ධයෙන් ලැබියව අපි ගල් කරනවා. බොහොම තුයි. ශකිල මං ආපහු එකතු වෙන්නම්. මේ ශකිල තව දෙයක් උතුම් කියුනේ නැහැ. මේ ගිය අවුරුද්දේ තිබුණා. ඇහෙනවද? संभाषा අධ්‍යාපන ප්‍රකාශන දෙපාර්තමේන්තුවෙන් ගහ පොත. ආ හා හා හා. සම්භාෂා කියලා 2015 ගහ පොතේ ප්‍රකාශය තමයි. අයිබෝන් ශකිලා හගෙනද ඇහෙනවද? ආ අයිබෝන් ඇහෙනවා. ඔව් මම මේ පොඩි දෙයක් එකතු කරන්න ඉතින් වැදගත් මම අවසන් වෙනකම් අහගෙන හිටියා. එකතු කරන්න තමයි කතා කරේ. ඒ කියන්නේ මේ පුස්කොළ සම්බන්ධයෙන් බොහොම උනන්දුවක් වෙන නිසා මල්ලි දැන් අපි දැන් කෞතුකාගාරේ කියමු. කොළඹ කෞතුකාගාරේනේ තියෙන පුස්කොළ සම්බන්ධයෙන් තියෙන මේ පන්සලේ තියෙනවා මේ පොත්ගුලේ තියෙනවා මෙහෙම මෙහෙම. හැබැයි මේක හොයාගෙන යද්දී අවසාන තැනදී මං හිතන්නේ මේකට අත්දැකීම්නුත් ඇති. අපි හොයාගෙන යනවා. හොයාගෙන ගියාට මේ සඳහන් වෙන පුස්කොළ මේ පන්සලවලත් මේ තැන්වලත් මේ වෙනකොට නැහැ. බහුතරයක් නාමික ඔව් ඒ කියන්නේ දැන් මම දකුණු පළාතේ බොහොමයක් තැන් වලට සහ නුවර තැන් කීපයකට ගියා මේ ඔය රංගන මහත්මයාගේ වැඩේ මම බොහොම අගය කරනවා මම කාලයක් ඒ සම්බන්ධයෙන් මෙහෙසුණා එතුමා එක බොහොම සාර්ථක විදිහට මහන්සි වෙලා අවසන් කරලා තියෙනවා ඉතිබිසෝ දාකව මෙන්න මේක හොයාගෙන යද්දි තමයි මේ කාරණා හමු වෙන්නේ මාතර හිටටි රජමහ විහාරය කියන්නේ පුස්කොළ ඒ කියන්නේ සම්පතක් වගේ ඕකට බොහොම වාරයකදී අපි ගිහිල්ලා බලනකොට ඇත්තටම පුස්කොළ සම්බන්ධයෙන් පුස්කොළ එකතු කරලා තිබුණු කබඩ් එකක් පිටින්ම විසිකලා තිබුණා මේ වේය කාලා පන්සලේ ඊට පස්සේ පුස්කොළ නාමාවලියේ තියෙන සඳහන් වෙන පුස්කොළ පන්සලේ තිබුණෙම නැහැ අපි කොච්චර හොයාගෙන ගියත් ඊට පස්සේ පුෂ්පාරාමයේ ඔය නොයෙකුත් මාතර පන්සල් කීපයක ගියාම ඊළඟට ඔය වන්දරත්න හාමුදුරන්ගේ පන්සල ඌරපොළ පිරිවෙන බොහොම දැන් මේ මෑතකත් අපි ගිහිල්ලා දේවල් හොයලා බලලා එහෙම බැලුවා. ඇත්තටම ඒ ඔය දැන් අපි හිතාගෙන ඉන්නවනේ අපි සතුව මේ ටික තියනවා කියලා. හැබැයි අපි සතුව ඒකත් නැහැ කියන තැන තමයි. ඒ කියන්නේ ඔබ බොහොම මේකට උනන්දු වෙන නිසා මේ සම්බන්ධයෙන් ඔබට වයස සහ කාලය ඉතුරු වෙලා තියෙන නිසා මම යෝජනා කරනවා. මොකද දැන් ඔය සරණංකර හාමුදුරුවන්ගේ ගෝල પરම්පරාව වැඩිපුරම සිටිනාමලුවේ ධම්මජෝති හාමුදුරුවෝ සහ කරතට ධම්මාරාම හාමුදුරුවෝ ඔය ඔක්කොම එන්නේ මේ දකුණු පළාතටනේ. දැන් නුවර මාතර යුගයේ දෙක අතර සෑහෙන මතවාදයක් තියෙනවනේ මේ දෙකම එකම වෙන තනක් වගේ තියෙනවනේ. ඉතින් ඔහොම බැලුවහම ඒ සම්බන්ධයෙන් බොහොම ආශ්‍රිත තොරතුරු සම්පත් දකුණු පළාත අවට තියෙනවා. එතකොට දැන් ඔය දකුණු පළාත එක්තරා ඔය හම්බෙන් මට යන්නට ලැබුණා පන්සලක් පන්සල් කීපයක් ඔය හිටටි පන්සල ආශ්‍රිතව පන්සල් තව ඈත එහෙම එහෙ යනකොට ඔය මේ තැන්වලත් බැලුවහම අර ඒගොල්ලෝ නම් කරන දැන් අපි ඇත්තම තත්ත්වයේ ගිහිල්ලා බැලුවහම පන්සලේ දැනට ඉන්න නායක හාමුදුරුවෝ පුස්කොළ සම්බන්ධයෙන් අවබෝධයක් නැහැ බහුතර තැන්වල සමහර අය විද්‍යාර්ථියෝ කියලා ඇවිල්ලා පොත් අරගෙන ගිහින් තියෙනවා නැවත පොත් ලබා දීලා නැහැ ඒ පොත්වලට වෙච්ච දෙයක් නැහැ තව මේ වෙනකොට ඉතාලම සෝචනීය දනක් ඒ කියන්නේ අර අපිට අර දැන් මන් දන්නේ මේක අපිට ඒ තරම් හිතේම අරවක් මම හිතන්නේ මහාචාර්ය ජයන්ත සම්රසිංහ මහත්තයත් එක්ක අපි මේක කතා කරමින් හිටියා වනරතන හාමුදුරුවන්ගේ අතින් ලියපු අත්පිටපතක් දීලා තියෙනවා සංස්කෘතික කටයුතු තැනට මම හිතන්නේ යමක් කරන්න ඒ පොත ස්ථානගත වෙලා තියෙනවා කාලයකට කලින් ඒ සම්බන්ධයෙන් නා පන්සලේ දැනට ඉන්න නායක හාමුදුරුවවත් දුන්නද අපහු ගත්තද මොකක් වුණාද නැහැ කියන තැන ඉන්නේ. එතකොට මේවා මේ තරම් වටින සම්පත් මෙන්න මෙහෙම විනාශ වෙමින් යනවා. මේ සම්බන්ධයෙන් උත් අවධානය යොමු කරන්න මොකද අර මහනුවරින් විහිදිච්ච එළිය බරපතල විදිහටම දකුණු පළාතටනේ විහිදුනේ.
එතකොට මේ එකත් එක්ක යමක් කරන්න ඊට එහා ඔය හියුනෙවිල් සහ ඔය අනිත් තියෙන එකතුව සම්බන්ධයෙන්ුත් අවධානය යොමු කරන්න ඔබට හැකියාව ලැබේවා කියලා පොඩි අර යෝජනාවක් තමයි කරේ. ඉතාම විශිෂ්ටයි මේ ප්‍රවේශය. අපි දිගටම ඔබ වහගෙන ඉන්නවා. බොහොම ස්තුතියි. මොකද මමත් ඔය සෝමදාස මහත්තයා කැටලොග් එකේ තියෙන නාමාවලිය බලාගෙන දැන් කීපයකටම ගියා. විශ්වාස කරන්න මහතැන් වලට ගියාම එතන ඉන්න ස්වාමින් වහන්සේලා අපෙන් තමයි දැනගන්නේ එතන පොත්වල පොත් කලින් තිබ්බා කියලා. ඔව් ඔව් ඒකම තමයි උනේ. ඒ කියන්නේ ඒ තියෙන පොත් ටික එතන තියෙනවා කියලා උන්වහන්සේ දන්නේ අපෙන්. ඒකයි සත්‍ය. සමහර තැන් වල පුස්කොළ පොත් ගාණක් තිබුණයි කියලා වාර්තා කරන තැන් වල මේ වෙනකොට එක පොත්පත් නැහැ. ඒක අද්දකින් තියෙන සමහර මං ගියපුවාම මේ එකපාරක් එක තැනකට ගියා ගේම් පස්සේ පුස්කොළ පොත් මෙම පොඩ්ඩක් බඩ බලන්න පුළුවන්ද එහෙම ආවේ කියලා මම කිව්වා. ආ මේ කබඩ් එකේ තිබ්බ වේල් මේ මීයරින් ගන්න පටන් ගත්තා රැයට නිදා ගන්නවත් නැහැ මං ආන් ඔක්කොම ටික ගෝණි වල දාලා ගොඩ ගාලා තියෙන මඩුවේ කිව්වා. ඒ මඩුවත් දෙට කැමෙනවා අවුවට වේලෙනවා. මං ඊට පස්සේ ආවා දැන් ඔබන් සතුන උම දාලා තින්න තවත් සවුතර. ආ ඕ මේ කණිද දියට මම රෙඩි ටික පුච්චනකොට ඔයලා පුච්චන කිනි තියනවා කිව්වා. ඊට පස්සේ ඔබන් සරේ පාන මම මේක අරයි යන්නද කියලා. සමහර වුණා ගන්න බැරි තරමට දිරලා ගිහිල්ලා සෑහෙන විනාශ වෙලා තිබ්බ ගන්න පුළුවන් පොට්ටියක් තිබ්බ ඕනයි කියලා නිකන් බොරුවට ගෙවල්ලා සතු බෝ වෙනක විතරයි වෙන්නේ ඉතින් මොන අරය යුවා ඊට පස්සේ මට පුළුවන් ටික මම අරගෙන ආවා අරන් ඇවිල්ලා හැදුවා සමහර සම්පූර්ණ පොතු තිබ්බ ඉතින් ලංකා පුස්කොළ පොත්වල ඇති වෙලා තියෙන තත්ත්වය තමයි යෝක ඉතින් ඔය කතන්දරත් එක්කම තමයි කියන්නේ අර බ්‍රිතාන්‍ය අච්චර අගේට පරික්ෂම් කරන හිමිනේල් කලෙක්ෂන් එක ලංකාවට ගේන්න ඕනේ කියලා ගේන්න පුළුවන් වගේම දරන්න පුළුවන් වගේ වගේනල්ලා ඒ කියන්නේ අපේ අයට දැන් ඊළඟ දැන් කතාවනේ පුස්කොළ පොත් කොටස් වශයෙන් කඩලා ඒ කාලේ දැන් ඔය පුස්කොළ පොත තියෙන එක කෑලි කෑලි දැන් අපි හිතමු දැන් මම පොඩ්ඩක් අධ්‍යයනය කරා මං හිතන්නේ අධ්‍යයනය මට වඩා අධ්‍යයනය කරපු කෙනෙකුත් අහගෙන ඉන්නවා රංගන මහත්තයා මේ එතකොට දැන් ඉතිබිසෝ දාකව කියන එකක් තියෙන්නේ ඒ කියන්නේ ඒකෙන් කොටසයි ඒක තව කවලම් වෙලා තිබුණා මං හිතන්නේ දහම්සොඬ දාකව සහ සමනල හැල් එක්ක කවලම් වෙලා එතකොට මේක ලිහා ඒ කියන්නේ මේ වර එක්තරා කාලයකදී මුදලට අලෙවි වෙනවනේ එතකොට මේක පොතක් කරගන්න නම් කොහෙන් හරි පච්චිරු ටිකක් එකතු කරලා නේ පොතක් කරගන්න ඕන තැන එතකොට මේවා කැඩලා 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 අතින් අත ගිහිලා අපිට බොහොම ඉතුරු වෙච්ච අර අල්පයයි ඒ අල්පයත් අපි හිතනවා අපිට අපි සතුව තියනවා කියලා හැබැයි අපි සතුව තියෙන්නේ නාමික විතරයි බහුතරය අපිට හැම වෙලා පත් ඒ කියන්නේ අත්පිට පතක් කියන්නේ නිධානයක්නේ ඉතින් අත්පිටපත ගැන දක්වපු අල්ප අවධානය නොසලකිල්ල ඊළඟට දැන් මේ මම හොයපු පන්සලක මේ ගිය සතියේ ඒ පන්සලේ ඒ තරම් වටින අත්පිටපතක් උසස් පෙළ කරන ළමයෙක්ට ගෙදර ගෙනියන්න දීලා දැන් ඒක පන්සලට නැවත ගෙනාවද නැද්ද කියලා දන්නේ නැහැ. ඒ කියන්නේ මම දන්නේ අපි දන්න සියලු වචන පාවිච්චි කරනවා මේ චීවරධාරියෙක් නොවුනා නම් මම කිව්වා වහාම ආමුදුරනේ ඒක ගෙන්නන්න ඒක ගෙනාවද නැද්ද දන්නේ නැහැ. අන්න හැබැයි මේ කියන හාමුදුරුවොත් සැලකිය යුතු පිරිවෙන් අංශයේ තනතුරක් දරන කෙනෙක්. මේ මිනිස්සු මේවා මේ තරම් නොසලකිල්ලට දක්වන්නේ ඇයි කියන එකයි ප්‍රශ්නේ. මං කියන්නේ ඔබ වගේ අය සහ ඒ සම්බන්ධයෙන් උනන්දු අය මැදිහත් වෙලා ක්‍රමවේදයක් හදාගෙන පොඩි හරි සංරක්ෂණයකට දායක වෙන්න පුළුවන්. දැන් අත්පිටපත් සංරක්ෂණය කියන ක්‍රමවේදය ඇත්තටම මම දන්නේ නැහැ. ඒක කොහොම කරනවද කියන එක. මොකද ඒක අත්පිටපතක් කියන්නේ පුස්කොළයක් නොවන අත්පිටපතක්. කොහොමද සංරක්ෂණය කරන්නේ ඒක? ඒ කියන්නේ විනාශ වෙනවනේ පහසුවේ. ඒ සම්බන්ධයෙන් ක්‍රමවේද සහ හොය මොනවා හරි පියවරකට යන්න කියන යෝජනාව තමයි නැවතත්. ස්තුති. ශකිල මාව වචනයක් කතා කරන්නද? ශකිල මාව එනවද? මේ මාව ඇත්තටම සෑහෙන සතුටු වෙනවා මේ දේශනයේදී ඊට අමතර මේ රන්සි මහත්මිය අඳුර ගන්න ලැබීම ගැන. මම ඇත්තටම අද තමයි දැනගත්තේ දිවිස ජාතක ගැන. ඔය එක්කෙනෙක් හිටියා කියලා ඇත්තටම එක ගැන සතුටුයි. මම මේකමම මේ එතුමියට මේ මම කලින් දන්නේ නැහැ එතුමිය මොනව කරන කෙනෙක්ද කියනද දැන්න මම මේ Facebook message එක දැම්මා. මේ රන්සි මහත්මියගෙන් මම ඉල්ලා සිටිනවා ඒකට reply එකක් දාන්න කියලා මේ මොකද සෑහෙන මේ දේවල් කතා කරන්න තියෙන නිසා. සමහරවෙන්න මේ මම ඔබතුමාට message එක කාලෙකට කලින් මේ පොත අදයි ඒක දැක්කේ. පොත සම්බන්ධයෙන් ඊළඟට තමයි තව දෙයක් කියන්න ඕන. ඔබතුමාටත් මටත් කලින් මේ පොත හෙව්වා. දැන් ඉන්නේ නීල්ස කැලණි විශ්වවිද්‍යාලේ. නීල්ස මේ පොත හොයාගෙන ගිහිල්ලා මම පොත හොයාගෙන යනවා හිට ටී වන්සල්ට. ගිහාම මට කලින් එතුමා මේ පොත හොයාගෙන ගිහිල්ලා. ඉතින් විසල හම්බෙල හම්බුණාද හිට ටී පොත පෙන්වද හමුදරු? නෑ හිට ටී පොතක් තිබුණේ නෑ. ශකිල
තැටිපොත තිබ්බා මට හම්බුණා. ආ එහෙමද? අපිට බලන්න පොත නැහැ කියලා තමයි කිව්වේ. ඔව්. ශක්තිය ඔය දෙන්න මම වචනයක් කරා මේක නේ. මේ වගේ මම හිතන්නේ මේක සංගල ඕල් ශකිල හරි බොහොම බොහොම සුදුයි හරි අර ඇහෙනවා ශකිල ආව් මම කතා කරන වටරගොඩ සුමන කියලා හාමුදුරු කෙනෙක් එහෙමයි සන්නන්ත මම ඇත්තටම දේශනේ මගදී එක අහුනේ මම සුබපතන ඔබතුමාට ඒ වගේම ඔය දැන් කතා කරපු අයගේ කතා අහගෙන හිටියාම මේ හරි සතුටක් දැනෙනවා ඒ වගේම ඔබතුමා දකුණු පළාත සම්බන්ධයෙන් අධ්‍යයනයක් කරනවා නම් ඒකට පූර්ණ සහාය ලබා දෙන්නත් මම කැමැත්ත පළ කරනවා ඒක මුලින්ම කියන්න ඕනේ ඊගාවට මේ දැන් ඔය කවුද රන්සි මහත්මිය මම දන්නේ නැහැ ඇත්තටම සතුටුයි මේ ඒ අධ්‍යයනය කරන්න පෙළඹීම සම්බන්ධයෙන් මේ ඒ වගේම දැන් සංගරාජ හම්දුරන්ගේ මෙහෙවර ගැන කතා කළේ එතකොට මට හිතුණා දැන් පන්සල් වල යම් ආකාරයකට ওই ටික හරි දැනට රැකගෙන ඉන්න එක පිළිබඳව යම් කිසි ඇගයීමක් කරන්න ඕන මොකද මේ මම නියෝජනය කරන්නේ ඔය මුල්ගිරිගල પરම්පරාව ඒ සාසනික උරුමය ඇත්තටම ඔය කියන පන්සල් වල ආරක්ෂා කරගෙන ඉන්න ටික දැනට හරි ඒ ටික විනාශ වෙන එක පිළිබඳව ලොකු අර්බුදයක් තියෙනවා අපි පන්සල් වල ඒ පිළිබඳව ලොකු සාකච්ඡා තියෙනවා ඒක ගැන ඇත්තටම මේ කිසි තර්කයක් නැහැ විනාශ වෙනවා කියන එක සම්බන්ධ. ජාතික ප්‍රතිපත්තියක් හරි ජාතික එකඟතාවයක් හරි මොනවත් නැති නිසා තමයි ඔක වෙලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ දැන් ශාස්ත්‍රීය කණ්ඩායමක් හැටියට ඔබතුමාලා පෙළ ගැහිලා මොනවා හරි වැඩසටහනක් හදනවා නම් කෙරෙනවා නම් අපිත් පූර්ණ සහයෝගය දක්වන්න ඒකට කැමැත්තෙන් ඉන්නවා. ඒ වගේම අර කවුද අපේ රන්සි මහත්මිය කිව්ව ඇත්තටම ඔය පිරිවෙන් ආංශයක හාමුදුරුවෝ කෙනෙක්ගේ පන්සලක උසස් පෙළ හදාරන ශිෂ්‍යයෙක් ගෙනියපු පොතක් මේ ගෙනාවට පස්සේ මෙහෙම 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 කියලා. ඇත්තටම මේ වගේ කතා කරන වගේම විනාශයක් ගැන කතා කරන වගේම ඒව කතා කරනකොටත් අනිත් පැත්තට ඇගෙයිම දෙන්නත් අපි පුරුදු වෙනව නම් ගොඩක් හොඳයි. ඒව ටිකක් හරි ඇගගෙන ඉන්න එක පිළිබඳව හිත්ඇටිය පන්සල ගැන තමයි ගොඩක් කතා කළේ. ඒකේ සාසනික අර්බුදයක් තිබුණා. ඒ පොත් ගොඩක් විනාශ වෙලා තියෙනවා මමත් පෞද්ගලිකවම දන්නවා. නමුත් අපි විනාශ වීම පැත්තකින් තියලා අපි ආරක්ෂා කර ගැනීමේ පැත්තට ගිහිල්ලා වැඩසටහනක් හදමු ශකිල අපි පූර්ණ සහය දෙන්න එකඟයි. එහෙමයි සඳ බොහොම පිං ඔබ අතර නැහැ ඒ පරිස්සම් කරගෙන ඉන්න එක ගැන අනිවාර්යයෙන් කියන්න ඕන සායනස විශේෂයෙන්ම මම දැන් ගල්කන්දේ පුරාණ අධිමා විහාරයේ නාතේ 52 වෙනි කොට ආරක්ෂා කරන නාතේ පන්සලේ පුස්කොළ පොට්ටිය. දැන් අපි බලංගොඩ පැත්තේ ගිහිල්ලා වැඩ කරනකොටත් සමහර ස්වාමීන් වහන්සේලා ඉස්සෙල්ලාම අර හොඳ පොට්ටියකට කලින් කියන්නේ හද මේ අපි මේ ටික මේ කම්බනෝල් දාලා හදලා දෙන්නම් කියනකොට කියන්නේ පෙන්නන්නේ සවුත් වෙලා තියෙන ටික. ඒ උන්නාතර රූමනා කරනවා ඒ ටික පත්තර පිළිවෙලකට හදාගෙන ඒ ටික ක්ලාස් එකක් කරගන්න ඕම නැහැ. උන්නාතර කියනවා අපි මේක කරන්න දෙන්නේ නැහැ. මේක කරන්න කොහොමද ඉන්නේ. ඉතින් එහෙම දැන් අර රාජ්‍ය ආයතනයකට තියෙන පොඩි බයකුත් තියෙනවා සමහර ස්වාමීන් වහන්සේලා රාජ්‍ය ආයතනයකට කතා කරන්නත් පොඩි බයක් තියෙනවා. එහෙම එකකුත් තියෙනවා මේ ටික අරයි ආයිද නැති වෙයිද. එහෙම තියෙනවා. එහෙම දෙන්නත් කැමති නැහැ. ඉතින් අපි ගියේ ඒක මේ නැවත එකලාසයක් කරලා දෙන්නේ කියලා ගොඩක් ඉල්ලීම් තියෙනවා සමහර අවස්ථාවලදී උන්නාන්සේ අපිට කන්න බොන්න දී තියාගෙන අවත්තගෙන ඒ ටික සකස් කරගත්තා ලොකු වමනාවක් තියෙනවා දැන් මේ ගල්කන්දේ පන්සලේ ස්වාමීන් වහන්සේ පවා උන්නාස්කලෝපත් ටික ආරක්ෂා කරගන්න කබඩකම හරියට ගන්න ඕනේ කියලා ඔහුගේ දසලෙන් අපිත් එක්ක සභා කරා. ඉතින් ඒ වගේ අර පණ දෙවෙනි කළ ආරක්ෂා කරන භික්ෂුන් වහන්සේලා කියනම ලංකාවේ ඉන්නවා සෑහෙන පිරිසක් ඉන්නවා සවන්නස ලංකාවේ. ඒක අනිවාර්යයෙන්ම අපි අමතක කරන්නත් හොඳ නැහැ. සමහර තැන්වල මේ විවිධ තැන්වල ගම්වල විනාශ වී තියෙන පුස්කොළ ලේඛන ගෙනල්ලා පන්සලේ ආරක්ෂා කර කර ඉන්න ස්වාමීන් වහන්සේලා තියෙනවා. දැන් අපි අංකුබරි චන්දානන්ද ආමඳුරගේ ස්වාමීන් වහන්සේලා පුස්කොළ ලේඛන සම්බන්ධයෙන් ඉතත් පදමැදිහත් වීමක් කරනවා. දකින කොටත් අපිට බොහොම සතුටක් දැනෙනවා. උන්වහන්සේලා මේ පුස්කොළ ලේඛන කලාව සමඟ මේ පුත්පත් චක්‍ර කරන දාන වෑයම ගැන දැක්කාම. ඉතින් ඒවත් නෝ අපි මල් තියලා වඳින්න මේ ශ්‍රේෂ්ඨ ලංකාවේ තාම ඉන්න අනිවාර්යෙන් මතක් කරන්න ඕන. ශකිල මේ සමාවෙන්න ඕන. ඒ කියන්නේ ඇත්තටම අර මේකේ විනාශය මතු කරමින් රැක ගැනීම තමයි මේ කාල වේලාවත් එක්ක කියන්න ඕන උනේ. මගෙන් මගහැරලා ගියා නම් මේ අපේ හාමුදුරුවන්ගෙන් මේ සමාවිල්ලනවා. මොකද මේ කාර්යයේ ඊටාම මේ ඒ කියන්නේ පුස්කොළ පොත් නිදාන වගේ රකින්න තැන් දැකලා තියෙනවා. අපි දුර බැහැර ගිහිල්ලා මං හිතන්නේ මේ තෙල්දෙනිය බම්බරගල පන්සල
කිසිම වෙලාවක පුස්කොළ පොතක් මට බලන්න ලැබුණේ නැහැ දුන්නේ නැහැ දෙන්නේ ඒ කියන්නේ අර එහෙම තත්වයක් තිබුණා ඒ කියන්නේ බොහොම විධිමත් විදියට එන අයට පුස්කොළ දෙන එහෙම තැන් තිබුණා එහෙම නැත්තේ නැහැ හැබැයි මට අර ඌමනා වුණේ මේ අර ආසන්නම විනාශයක් දැක්කහම ඇති වෙච්ච කම්පනෙත් එක්ක ආපු යම් ආවේගශීලී තැනක් මිස අර වැඩ කරන දේ සහ ආරක්ෂා කරන රකිමින් ඉන්න දේ නොසලකා හැරීමක් නෙවෙයි මොකද අපි ප්‍රාචීන සහ පිරිවෙන් අංශ සහ ස්වාමීන් වහන්සේලා සමග බොහොම සමීපව කටයුතු කරනවා ඒ නිසා ඒ සම්බන්ධයෙන් කිසිදු ගැටලුවක් නැහැ අපේ හඳුරනේ සමා වෙන්න ඕන එහෙම වරදක් සිදු වුණා නම් බොහොම ස්තුතියි හරියට ස්තුතියි ශකිල මම පොඩක් කතා යන්නේ හන්නේ හොඳමයි ශකිල මේ දැන් සංරක්ෂණය කරද්දී කොයි විදිහටද වෙන්නේ භෞතික පිටපතක් විදිහට ලියලා සංරක්ෂණය කරනවා විතරද නැත්නම් මොකක් හරි විධිමත් පවත් අගෙන යෑමක් වෙනවද ඊට අමතර මේ අඳුර ගන්න පොත් ස්කෝල පොත් අපි නම් මෙහෙම අපි අත්‍යවම කරන වැඩේ මම කියන්නේ මම දාපිතිය ගැන අත්‍යවම මට ලොකු කතන්දර කියන්න මට අවසර නැහැ මේ මොකද ඒ සම්බන්ධයෙන් මම අවසර ගන්න නැහැ ඒක නිසා මේ නමුත් අපි ගොඩක් වෙලාවට ගිහපුවාම එකක් කලං වෙලා තියෙන පොත් ඒ පොත් විදිහට හදනවා හදලා කම්බ දාලා දෙනවා ඊට පස්සේ හුය අපේ ගන්න දානවා සා ඒවා ඔක්කොම ඩිජිටලයිස් කරනවා අපි මේ එහෙම සකස් ඇද්ද තියෙන පොත් තියෙනවා නම් ඒ වගේ දේවල් අපි වෙන් කරලා කළු මැදලා ඒ විදිහට වසනවා ගොඩාක් දිරලා තියෙනවා නම් ඉතින් අපිට ලොකු අර කෙමිකල් පාවිච්චි කරලා අපිට මැදිහත් වීමක් කර අපිට තියෙන සම්පත් එක් පුළුවන් ආකාරයෙන් මේ තව කාලාන්තර රැකෙන විදිහට අපි පුළුවන් විදිහට සංරක්ෂණයක් කරනවා ඒක ඒක ඒ ටික තමයි කරන්න අර මහ පරිමාණයෙන් අපි කරන්න යන්නේ නැහැ ලොකු මැදිහත් වීමක් අපි කරන්නේ නැහැ බලලා තියෙන පොත යම් තව කාලයක් කරන්න පුළුවන් විදිහට අපි පත්තරුවෙන් කරනවා කළු මදි නෙව්වා කම්බ දානෙව්වා ඒ වගේ දේවල් කරනවා විශේෂයෙන් ඩිජිටලයිස් කරන එකට එහෙම ටිකක් අවධානයක් යොමු කරනවා මොකද සංරක්ෂණය කළත් වැඩක් නැහැ යම් කිසියම් අවස්ථාවක් මොකක් හරි විනාශයක් වුණොත් සංරක්ෂණය කරලා ගියා ගියාම විනාශ වුණොත් එහෙම ඊට පස්සේ ඒ පොත බලන්නේ නැහැ නම් අපි ඩිජිටලයිස් කරාට පස්සේ ඒ පුස්කොළ පත්තරේ තියෙන එක විතරම තියෙනවා එහෙම ඒ විදිහටම අපි සංරක්ෂණය කරන්නේ පුස්සෙට් දින එහෙම අයින් කරනවා ඒකේ පොඩි වැරදියක් කරනවා ඩිජිටලයිස් කරන්නේ මේ මේ ඡායාරූපී විදිහටද ඡායාරූප විදිහට කරන්නේ පස්සේ නමුත් අපි ඔක්කොම අරගෙන ඒක ගානට ප්‍රොප් කරලා අපි ඇතම් අවස්ථාවල් PDF කරනවා සහ අපි ඡායාරූප විදිහට ගන්නෙකුත් තියෙනවා ඒවා හයි රෙසොලූෂන් කැමරා වලින් කරන්නේ ඒ කියන්නේ පුස්කොළ පත්තරේ අවසාන අකුර දක්වාම zoom කරලා බලන්න පුළුවන් ලක්ෂ ගානක් ඒ කැමරා ටික ඒ විදිහට කරන්නේ මේ අකුරු අරගන්නව නේද වෙනම අකුරු සරහන් වෙනවනේ ඩිජිටල් සිස්ටම් එකේ ඔව් අකුරු පැහැදිලිව කරන්න ඕනේ සමහර අවස්ථාවල මමත් මගේ වැඩ වල නේවා තමන් මේ පොඩි දෙයක් දැනගන්න ඕනේ මේ මම අර කැහුවේ මෙහෙම මේ මේ මුකුත් එහෙම මේ තාක්ෂණික පැත්තෙන් මොන මොන හරි වෙන්න ඕනේ වල දිනනවා නම් මේ අපිට කියන්න මේ මොකක් හරි බලන්න පුළුවන් මොකක් හරි ඒ සම්බන්ධ දෙයක් මේ මේ සංරක්ෂණයට දාලා මේ තව මේ මට මෙතන නේද මේ ගණිතය ග්‍රහ ගණිතය ඒ වගේ දේවල් සම්බන්ධව මුකුත් ඔය පොත් බලන අතරදී මුකුත්ම පොත් පුස්කොළපත් හම්බ වෙලා තියෙනවා ඒ සම්බන්ධ මම ජ්‍යොතිෂ පොත් හම්බ වෙන අය වගේ ඒවා මේ එහෙම ජ්‍යොතිෂ පොත් නම් හම්බ වෙලා තියෙනවා සමහර කවි වලින් තියෙනවා එහෙම හම්බ වෙනවා නමුත් විශේෂයෙන් අර කියන ග්‍රහ චලිත ඔය වගේ අර තාක්ෂණික ක්‍රම ශිල්ප සම්බන්ධයෙන් ලියපු පොත් නම් දැනට මට හම්බ වෙලා නැහැ මම දැකලා නැහැ තියෙනවා ඇති තියෙනවද නැද්ද ඔක මම දන්නේ නැහැ මොකද දැනට මට හම්බ වෙලා නැහැ මම තුන් හතර දා කියලා තියෙනවා නමුත් ඒ අතරේ මට හම්බ වෙලා නැහැ ජ්‍යොතිෂ පොත් නම් හම්බ වෙනවා සාමාන්‍ය ගණිතයේ පිළිබඳවත් මුකුත් නැහැ නේද ඔය ලීලාවතී ඒ වගේ මට්ටමේ පොතක් මට හම්බුලා නැහැ ලේඛන නාමාවලි වල මෙහෙ තියෙනවා කියලා يعني සාමාන්‍ය නම් එහෙම එකක් හම්බුලා නැහැ ඔව් ලේඛන නාමාවලි එහෙමයි දැන් ඔය සමහර පොත් තියෙනවා ඉතින් ඔය මේ මොනවාද දුසිතුවම් සම්බන්ධයෙන් يعني සාරිපුත්‍ය වුන් ඔය පොත් නම් ඉතින් මම දැකලා තියෙන අතර මම හම්බෙන්න නම් ඒක පොත් දැකලා තියෙනවා ඒ වගේ පොත් හම්බ වෙනවා ඒ අරන් ඔය ඔය කියන විදිහට මේ පොත් තවම දැනට හම්බ වෙලා නැහැ මට සමහරට ඇති මොකද මට හම්බ වෙලා නැහැ කියන එක නෙමෙයි අදහස් වෙන්නේ
නැහැ කියන එක නෙමෙයි සමාජ මතයට ප්‍රමාණයක් තියෙන්න පුළුවන් ගොඩක් වෙලාවල සමහර ඔය වගේම ගොඩක් වෙලාව මම විශ්වාස කරන ගෙවල් වල තියෙනවා කියලා වෙන්න පුළුවන් බොහෝ විට අයිවන් අයිවන් ශකිලයි ආව මම අහන්න හිටපු ප්‍රශ්නේ ඇහුවා තමලු අය දැන් ටිකකට කලින් මම තව ප්‍රශ්නයක් දැන් දැන් මම අංගම්පොර ඉගෙන ගන්නවා මේ දවස්වල එතකොට අපිට විවිධ ආයුධ ගැන ආයුධ හදන ක්‍රම පිළිබඳව ගොඩක් වෙලාවට හම්බෙන්නේ ඒ කියන්නේ මේ මේ කතන්දර ඒ කියන්නේ මේ ආයුධ හදන මෙහෙම යන්නේ වගේ එතකොට යම් කිසි කෙනෙක් යකඩ පිළිබඳව ඒ ඒ පිළිබඳව නැත්තම් වාරි යම් තාක්ෂණික ක්‍රම ඒ කියන්නේ මං පැහැදිලිව මහන්නේ මේ මේ ග්‍රහ තරගාව ජ්‍යොතිෂ සම්බන්ධ නැමේ මොන යම් හෝ ආකාරයක ඒ කියන්නේ ආගමික පදනමකින් යම් කිසි ආකාරයකින් බහැරට ගිහිල්ලා තාක්ෂණික ක්‍රම පිළිබඳ හම්බෙච්චි පොත්පත් හෝ ඒ පුස්කොළ පොත හම්බුනේ නැහැ කියමු නමුත් මෙවන් පොතක් තියෙනවා කියලා යම් කිසි අදහසක් ඒ වගේ දේවල් මොනවා හරි හම්බෙලා තියෙනවා ඒ පොත නැහැ නමුත් ඒ පොත ගැන කියවිලා තියෙනවා ඒ වගේ දේවල් වාර්තා වාචන වගේ දේවල් සම්බන්ධයෙන් නම් දැනට හම්බන්නේ නැහැ ඇත්ත හේතුව විදියට ගොඩක් වෙලාවට මට නම් පේන්නේ ඌව සමහර වෙලාවවල ඒ ඒ ශිල්පීය ශ්‍රේණිය අතරනේ තිබෙන්නේ ඔව් පොතේ ඒගොල්ලන්ට අවශ්‍ය කරන ඉදිනදා ලියකෙවිල්ල කේගුල්ලෝ පාවිච්චි කරන මුත පොත් පිටින් දිව්වේ නැති වෙන්නේ නැති කියන අදහස තමයි තියෙන්නේ මොකද අපේ සාහිත්‍ය පොත්වල පෙදෙම් බුදු සිරිත මේ වබසිනවනේ ඒක නිසා පුතත් ආගමික ග්‍රන්ථවල නඹුරු දුන්නේ කියලා පේනවා නමුත් යම් අවස්ථාවලදී පුස්කල පිළිබඳ දෙක තුනක්ම දැක්කා අසම්පූර්ණ වුණා ඔය මේ මල් වේදන ක්‍රමය උන් ඔය වගේ පොත් හම්බ වෙනවා ඒවට මේ වෙඩි බන්න ඕන මෙච්චර ඒ වගේ වුණා තියෙනවා ඊටපස් දෙකක් විතර මම දැකලා තියෙනවා ඒ වගේ පොත්පත් එහෙමනම් හම්බ වෙලා තියෙනවා ඒ පැහැදිලි නෑ මල් වෙඩි කියලාද කිව්වේ ඔව් මල් වෙඩි ආ මල් වෙඩි හරි හරි මල් වෙඩි සාධන ක්‍රමයේ මේ පුස්තකලේකන හම්බ වෙලා තියෙනවා ඒ වගේ වා තියෙනවා ඊට පස්සේ බෙහෙත් ඖෂධ තව සමහර අවස්ථාවල ඔය මොකද බෙහෙත් ඖෂධ වලින් මේ තඹ හදන හැටි ඔන් ඔබගේ චූටි චූටි ඒවා තියෙනවා ගොම වැරටි අරගෙන මම හදන්නේ ඒ විදිය ඒ වගේ ඒවත් හම්බලා තියෙන ගොඩක් වෙලාවලට ඒවා මම දැකලා තියෙන්නේ වේද පොත් වලට බඳලා තියෙනවා තමයි දැකලා තියෙන්නේ ඒ කියන්නේ ආශාක ඖෂධ වලින් මේ එක එක ලෝහ වර්ග හදාන්නේ ඒ කියන අර තමන්ට අවශ්‍ය අවශ්‍ය තාක්ෂණික කාරණාව පමණක් ඒ මොහොතේ සඳහන් වෙලා තියෙනවා ඒ ආදාළ කාර්යයට බොහෝ විට ඔව් බොහෝ විට එහෙම වෙන්න ඇති මේ ඉතින් ඒ වගේ වෙලා තියෙනවා යරනේ ඒ කියන විදිහට මහා පරිමාණෙන් එහෙම පාවිච්චි කරපු දේවල් නම් තාම මට හම්බෙලා නැහැ. ශකිල මම එක වචනයක් පිටු කරන්න. ඇහෙනවනේ මාව. ඔව්. ඔව් ඇහෙනවා මගේ. මේ මල් වෙඩි සාධන ක්‍රමය ගැන පොතක් තියෙනවා. ඔව්. බ්‍රිතාන්‍ය වෙල්කම් කවු සංග්‍රහය පැහැදිලි නැහැ මට. තගරේ පැහැදිලි ඇහෙන්නේ නැහනේ. රංගන මහතා මේ පොඩක් සිග්නල් ගැන හිතන්න මේ බලනකන් අපි තව කෙනෙක්ට අවස්ථාව දෙමු. පුස්තකාලය. රංගන රංගන මහතා ડોક્ટર රංගන අහන්න. අමත් පැහැදිලි මදි. දනේෂ් මම කතා කරන්න දෙන්න එතකන් එහෙනම්. ආ කමන්නේ නැහැ ડોක්ටර්. ඔව්. ආ මෙහෙමයි ශකිල මට වෙන ආකාරයේ යෝජනාවක් තියෙන්නේ. ලංකාවේ පුස්කොළ පොත් සම්බන්ධයෙන් මං හිතන්නේ අපිට පුළුල් ජාතික වැඩපිළිවෙලක් ඕන වෙනවා. ඒ ඒ ඒකෙදි මේ මුල් පිටපත් භෞතික වශයෙන් සංරක්ෂණය කිරීමට එහා ගිය ඒවායේ දැනුම සංරක්ෂණය කිරීමේ ක්‍රමවේදයකට යනවා. මොකද නැත්තම් අපි හැමදාම අතර පුස්කොළ පොත්වල තියෙන අර গুপ্ত ස්වභාවය නිසා ඒවා යම් කිසි ආකාරයක গুপ্তමය වස්තුන් හැටියට තමයි සමාජගත කරන්නේ. මෙන්න මේක මං හිතන්නේ ලංකාවේ ලොකු බාධාවක් වෙලා තියෙනවා මේ අපේ රටේ දේශීය දැනුම ජනගත කරන්න. ඉතින් අපිට හැකියාව තියෙන්න ඕනේ ওই පිටපත සංරක්ෂණය කරන අතරෙදී යම් වර්ගීකරණයක් කරලා දැනට පළවෙච්ච නැති පුස්කොළ පොත් තෝරගෙන ඒවා මුද්‍රිත මාධ්‍යෙන් හෝ පළ කිරීමටත්
ඒවට වැඩිපුර ප්‍රවේශය ලබා දෙන්න මෙන්න මේක තමයි ලෝකයේ දැන් පිළිගත් සිද්ධාන්තය අපි ප්‍රවේශය කොච්චර වැඩි කරනවාද සාමාන්‍ය ජනතාවට මේ තියෙන දැනුමට කියලා ඉතින් ඒ නිසා මේ පුස්කොළ පොතක් කියලා කියන්නේ හුදු පත්තිරු එකතුවක් නොව ඒක දැනුම් සම්භාරයක් කියන සංකල්පය උඩ සංරක්ෂණය කිරීම තමයි මම හිතන්නේ ඉතාම වැදගත් වෙන්නේ ඒ නිසා අපේ විද්වත් සමාජයේ ඉතාමත්ම වැදගත් කාර්යභාරයක් තියෙනවා මේ දැනුම නැවත පරිශීලනය කරලා ඒවා නැවත ලෙහලා යම් යම් තාක් දුරකට මිනිස්සුන්ට ඒකේ පෙළ සමග අපිට පුළුවන් නම් මේකට ගැටපද විවරණ ලියලා මේවා සමාජගත කරන ක්‍රමයකට යන්න මිනිස්සුන්ට මීට වඩා අභිමානයක් එන්න පුළුවන් මේ පුස්කොළ පොතට වන්දනාමාන කර කර ඉන්නවට වඩා මම හුඟක් කලින් මම දැකලා තියෙනවා මම ගොඩාක් ලංකාවේ ඒ වෛද්‍යවරුන් එක්ක වැඩ කළා දෙන පුස්කොළ පොත් එක්ක ඒ වගේම පුස්කොළ පොත් පත්තිරු 1000 ගණනක් මම අනුලේඛනය කළා මුද්‍රණය කළා තියෙනවා වොලියුම්ස් 3කට ඒ නිසා මම දැකපු දේ තමයි අපේ වෛද්‍යවරු හැම අර පුස්කොළ පොත ඉතාමත්ම ගෞරවයෙන් ඔතලා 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 කවර කීපයකින් ඔතලා ආවරණය කළා තමයි තියෙන්නේ ඊට පස්සේ වැඩි ගෞරවයට හැබැයි ඒ ඔතලා තියෙන එකම තමයි පස්සේ කාලෙක ඒක අරලා බලනකොට හුලං වැදිලා නැතුව වාතාශ්‍රය නැතුව පුස්කොළ පොත සම්පූර්ණයෙන් දිරාපත් වෙලා විනාශ වෙලා අන්න මේ කියන කාරණේ අපි පුළුවන් තරම් ඒ අය ළඟට ගිහිල්ලා ඒව සංරක්ෂණය කරන අතරේදී හැකි හැම අවස්ථාවකදීම පොදු දැනුම يعني මම කියන්නේ වෛද්‍යවරු ළඟ තියෙනවා අපි ඉල්ලන්නේ යන්න අවශ්‍ය නැහැ නමුත් පොදු දැනුම තියෙනවානේ දැන් ඔබ කිව්වේ දැන් අර අර සමහර තැන්වල තියෙනවා කියලා වෙද පොත් එක්ක සමහර තාක්ෂණික කරුණු මම දැන් මට අහවිලා තියෙනවා වර්ණ සංයෝජනය කරන ක්‍රමවේද එක එක ශාකවලින් නිල් පාට හදා ගන්න හැටි කහ පාට හදා ගන්න හැටි කොළ පාට හදා ගන්න හැටි මේ ආදී වශයෙන් දැන් මේ වගේ කරුණු ඉතාම වැදගත් වෙනවා අපිට සමාජගත කරන්න සමාජයට යවන්න ඒ නිසා අර දැනුම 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 මත දැනුම සංරක්ෂණය කිරීම මත යනවා නම් හොඳයි කියලා එකයි මගේ අදහස පැහැදිලිවම පැහැදිලිවම මේ කාරණාව ඇත්ත පොද සමහර තැන් වලට ගියපුවාම මේ ඒකේ ඉතා වටින පොත් තියෙන සමහර එකතුම් වල නමුත් මේ කියන්නේ විශේෂයෙන් ගෙවල් වල බව ඒගොල්ලෝ දෙන්න බෑ සමහර අපි ගිහිල්ලා දී සමහරට අරකට බලමු මදෙන් පරෙන් අරන් බලන දීගණිකාය ඒුණාට කියන්නේ පොත දන් ගෙනනවා කියලා උන් ඔය වටලු ගොඩාක් මතු වෙනවා මේ පුස්කොළ ලේකන එක වැඩ කරන්න ගියන් පස්සේ එකක් නෑ පුත් සම්බන්ධයෙන් අවබෝධයක් නෑ බහුතරයකට සාර මේ සුරවිර මහත්තයද කොහෙද කියලා තියෙනවනේ මේ ඔය රාජාවලියද කොහෙද කෝච්චි අරන්ගෙන වෙලාවේ පොත අතේ තියන් ඉන්නවා දැකලා ඒක ඔය ඉඳගෙන හිටපු එක ගෑනු කෙනෙක් අරගෙන පොත් වහන්සේ කියලා වැඳලා අතර ගත්තයි කියන අදතර අරගෙන ඔහම ඔළුවේ තියාගෙන අරන් આવුත් මොකද්ද ඔහම කතාවක් කියන්නේ මට හරියට මතකයක් නැහැ. අන් ඒක මේ පුස්කොළ පොත් දිහා බලන්නේ සමහර අය මේව මේ හංගන්නවන මහා ගැඹුරු දැනුමක් තියෙන දෙයක් කියන එක තමයි කියන්නේ. يعني මේ ගැඹුරු දැනුමක් කියන්නේ මේ මේක සමාජගත නොවිය අභ්‍යහස්ත දෙයක් තියෙන එකක් විදිහට තමයි මිනිස්සු කරන්නේ. ඒකේ බය නැති කෙනෙක් තමයි මගේ අදහස. බොහොම ස්තුතියි ඔබතුමාට. හොඳයි. සකිට ඇහෙනවද? වෙනත් ආගමික මේ පුස්කොළ පොත් හැම ලැබිලා තියෙනවද? දෙමළ පුස්කොළ පොත් ලැබිලා තියෙනවා. දෙමළ ලැබිලා තියෙනවා. නමුත් මේ අපිට දෙමළ බැරි නිසා අන්තර්ගතය කොහොමද? අවබෝධයක් නැහැ. ඒවත් අර පිළිවෙලට සංරක්ෂණය වෙලා තියෙනවද? ඔව් ඒව සංරක්ෂණය කරනවා නමුත් අපි ඒව කැටලොග් වලට පාවිච්චි දාලා තියෙනවා. නමුත් අන්තර්ගතය ගැන ලියනකොට පොඩි ප්‍රශ්නයක් මතුවෙනවා. මොකද දෙමළ භාෂාව පිළිබඳ දැන් මන්නේ අපේ තියෙන සීමා සයිස මේ නමුත් අපි කැටලොග් වලට දාලා තියෙනවා වෙනත් භාෂා වලින් තියෙනවා දිනද ඒ කියන්නේ දෙමළ භාෂාව ඇරුණා ඔව් ඊට පස්සේ බුරුම ඒ වගේ තියෙන මලයාලම් වගේ මම අපිට මේ ව්‍යාපෘති ඇතුළේදී අපි බලන්න මට පෞද්ගලිකව මම දැකලා තියෙනවා අල් වගේ ඒවා මේ ඒ වගේම අහුවෙලා තියෙනවා පාලි සංස්කෘතේ වට අමතරව රාවි වගේ ඒ වගේ භාෂා වලින් තිබෙනවද මොකුත් නැහැ නේ දැනට හමු වෙලා නැහැ මට සමහරට තියෙනවද දන්නේ නැහැ දැනට මට හමු වෙලා නැහැ මම දැකලා නැහැ අය ඔයා කරන මේ වැඩේටත් බොහොම ස්තුතියි හරි මේ පුස්කොළ පොත් මිලදී පුස්කොළ මිලදී ගැනීම සම්බන්ධ දේවලුත් තිබුණාද මිලදී ගත් අවස්ථා මිලදී ගත් අවස්ථා ගැන නම් කියන ඔය පොත් වල අන්තික වාක්‍ය වල තිබුණාද කියලා නේද අහන්නේ නැහැ මම කියන්නේ මේ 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 ඉස්කෝල අරගෙන ලියන්න ගත්ත අවස්ථාව ගැන ඒ වගේ දෙයක් මොනවා හරි හම්බුණාද?
නෑ හිස්කෝල එහෙම සල්ලි වලට ගත අවස්ථා ගැන එහෙම වෙනමම ලියලා තිබ්බේ නෑ නමුත් අර බරපෑම් දුන්නා කියන කාරණේ නේ පොත ලියන්න ඔයාලට මෙච්චර බරපෑම් වියදම් කළා ඔයා ඒක ගැනත් පොඩ්ඩක් බලන්න පුළුවන් නම් හොඳයි ඒ කොච්චර මුදලක් වියදම් වුණාද කියන අර ඔයා ඉදිරිපත් කරපු එක අර 1000 ශක වර්ෂ 1785 ඒ කියන්නේ 1863 මං හිතන්නේ නේ පොඩ්ඩක් බලන්න ශක්‍ර දන්නවනේ මේ 1820 1860 අතර කාලෙට අයිති උපැන්න සහතික උපැන්න විවාහ ලේකම් පොත් තියෙනවා කියලා ලේකනාගාරේ පුස්කොළ වල ලියවිලා ඒවා තියෙන්නේ ගොඩක් වෙලාවට අර අපි දන්නවට වැඩිය බොහොම පැහැදිලි අකුරින් ලියවිච්ච අර ඔයා කියපු කුල සඳහන මට මතක් වුණේ එතනදී කුලේ අනිවාර්යෙන් වෙනවා ගොඩක් තැන්වලදී වගේ එකකින් මේ 1864 වගේ ඒවා මේ මං හිතන්නේ රජයේ ආයතනයට ගෙනාපුවා වෙන්න පුළුවන් අර මිලදී ගත්ත ඒවා මේ සමහර රජ ලේකම් කොච්චර විදන් වුණාද කියන කේවා හරි මේ ડોක්ටර් කොලාරයි දෙකම දෙන්නම කතා කරානේ සකිර ඇහෙනවද? ඔව් ඇහෙනවා මේ හොඳයි බොහොම ස්තුතියි ඇත්තටම ගොඩක් මහන්සිලා සකිර පහුගිය කාලෙම බොහෝ පරිශ්‍රමයක් දරලා මම හිතන්නේ අද්දිනේට පුස්කොළ පොත් 1500ක් විතර කොච්චරද ඔයාගේ මේ නියදිය මේ අද්දිනේට? මේකටම පුස්කොළ පොත් මම හිතන්නේ මේකට නම් 3000ක විතර ප්‍රමාණයක් ඉන්න හැකියි. ඉදිරිපත් කළා තවදුරටත් ඉතින් මේ වැඩේ කරගෙන යන්න ඕනේ මොකද මේ බර කවුරු හරි කරට ගන්න ඕනේ ඉතින් බොහොම සතුටුයි සකිල ડોක්ටර් කුරුවිටලා එහෙම මේ වැඩේට උර දීලා කර දීලා මෙහෙම ඉස්සරහට යන එක ගැන මගේ ප්‍රශ්නය මේ දේශනෙට අදාළවම සකිල පොතක නමක් කිව්වා අනිත් අයත් මං හිතන්නේ ඒක සලකුණු කරගත්තත් දන්නේ සාසනාභි වෘද්ධි ප්‍රකරණය. ඔව් එතර ප්‍රකට කෘතියක් නෙවෙයි මේ භාෂාව ගැන කියන්න ගිහලා තමයි සක්කල කිව්වේ මේ කටවහරනේ. කටවහරින් ඔව් ඒක කට වැරදුනා මට ඒක නොකිය ඉන්නත් කල්පනා වුණා නම් මගේ කටින් එළියට පැනනා ඒක. මොකද මේ පොත මේ දවස්වල සංස්කරණය කරන යන පොත. හා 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 ඒක කියන්නේ නුවර කාලේ මේ සංගරාජ හාමුදුරුවන්ගෙන් පස්සේ රචනා වෙලා මේ අප්‍රකටව 800 ගණන් වල වගේ 800 ගණන් වල ඔව් 1800 ගණන් වලට කියලා හිතන්න පුළුවන් බොහෝ විට ඒක තමයි ඒක කොහෙවත් වාර්තා වෙලා නැති කියන්නේ අලුත්ම පොතක් මං හිතනවා වාර්තා වෙලා තියෙනවා ඔව් වාර්තා වෙලා තියෙනවා දැන් පිටපත් දෙකක් ගෙනවා තියෙන මට මේ පහුගිය දවසක මම මේ ලිපියක් කියවනකොට මට දැනගන්න ලැබුණා ඒ වාර්තා කරන එක තිබ්බ පිටපත මේ වෙනකොට නැහැ කියලා. හා හා හා. එතන නැහැ කියලා. හොඳයි. පිටපත් දෙකක් ගන්න. හොඳයි. එහෙනම් දැන් ඔය තුන්වෙනි පිටපත හම්බුනේ අපිට. එක පිටපත දැන්ට ලංකාවේ තියෙන එක පිටපතයි කියන්නේ. ඒ කියන්නේ වාර්තා වෙලා තිබුණ පිටපත් දෙකක්. දෙකක්. මේ කලින් අපි මේ ඔව් අපි වැඩ කරන්න කලින් වාර්තා වෙලා තිබ්බ පිටපත් එකක්. ඒ දෙකෙන් එක පිටපතක් මේ වෙනකොට අස්ථානගත වෙලා කියලා තමයි කියන්නේ. හා හා. නැහැ කියලා. ඔව්. දැන් අපිට හම්බුණා තව පිටපත. පිටපත් 3යි. ඔව් 3. අපිට හම්බෙච්ච පිටපතත් එක්ක මේනකොට ලංකාවේ පිටපත් දෙකක් වාර්තා වෙනවා. වාර්තා වෙනවා. මොකද මම හිතන්නේ පිටපතක් අස්සන්න කියලා නිසා. ඔව් ලොකු දායකත්වයක් වෙයි අපි මේ එකක් ඉතිහාසයේ වැළලිලාගේ දෙයක් මතුවේ. අනිත් එක අපි සාහිත්‍යයට වටිනාම පොතක් එකතු වෙනවා කියලා තියෙන බලාපොරොත්තු ඉතින් සකිලට බොහොම ස්තුති බොහොම මහන්සි වෙලා ලොකු පරිශ්‍රමයකින් මේ වාගේ අලුත් දැනුමක් අපට ලබා දෙන්න කටයුතු කරා. බොහොම ස්තුති. විශේෂ දවසේ ඉඳන් ඔය මගේ ලිපි අවස්ථාවලදී
විශ්වවිද්‍යාල ප්‍රවේශය කලින් හිතන්නේ සාමාන්‍යයෙන් උසස් පෙළ ලියලා බොහොම ලඟින් ආශ්‍රය කරපු හිතවතෙක් එතුව සෑහෙන්න උදව් කරලා තියෙනවා ප්‍රවේශ ශාස්ත්‍රීය ක්‍රියාමාර්ගවලදී පොත්වල ගන්න ෆොටෝ ගන්න ඉතින් ඒ සියල්ලටම ස්තුති වන්ද විය යුතුයි අපි තව ප්‍රශ්න තියෙනවද ගැටලු ડોક્ટર රංගන ඉන්නවද ડોક્ટર રંગન રંગન મંગિત રંગન મે સંબંધતા મે ઇન્ટરનેટ પ્રશ્ન મંગ ઇસલ ઓ મટત મે કીપ દિનક મે મેસેજસ દાલા તિયન મુલિંગ સંબંધ વેન્ન પુલવાન ઉના સિગ્નલ નતુવ ગયા સિગ્નલ લાઉલા કિયા મન પોડક સંબંધ ગટલુ નતા ઓ તેરવાન સરન આઈ મે මං අයියලින් අහන්න ගියේ කතිකාවත් පිළිබඳව පුස්කොළ පොත් එහෙම හම්බ වෙලා තියෙනවද? මගේ අතට දැනට හම්බ වෙලා නැහැ. කියන්නේ මට කියවන්න ලැබිලා නැහැ ස්වාමීන් වහන්සේ. තාම හම්බුනේ නැහැ. තාම දැකින එකක් මම මට මතක හරි දෙක දැකලා තියෙන පිටපතක් මම කියුවා එක අපි එකක් නෙමෙයි. හම්බෙච්චා නිකන් මම උසස් පෙළ කරලා ගෙදර ඉන්න කාලේ මට හම්බෙච්චයක් මේ पत्र නමුත් ඒක මම කීර්ති ශ්‍රී රාජසිංහ රජුරුවන්ගේ කාලේ තමයි ලියවිලා තියෙන්නේ මම ඒක පොඩ්ඩක් රාජසිංහ කතිකාවතත් එක්ක සංසන්දනය කරලා අධ්‍යයනය කරලා බලද්දී ඒක රාජසිංහ කතිකාවතට වඩා වෙනස් එදකොට ශ්‍රී රාජසිංහ කතිකාවත දැනට මේ ප්‍රකාශයට පත් වෙලා තියෙනවා ඒ යුගයේම මේක ලියවිලා තිබුණට රජුරුවන්ගේ නම සහිතව මේක ඒ කතිකාවතම නෙවෙයි එදකොට කතිකාවත් දෙකක් එහෙම හිම තියෙන්න පුළුවන්ද මට ඒ ගැන අවබෝධයක් නැති නිසා මම අහන්න මට මතක හැටියට ස්වාමීන් වහන්සේ කතිකාවත් අවස්ථාවල දැම්ම දැන් උදාහරණ විදිහට අර කතිකාවත් සංග්‍රහණ පොතේ පෙරවත්නිද්ද කොහෙද සර් ඩීබී ජයතිලක කතනක කියලා තියෙනවා මේ ඔය අතුරු යුගයේ සිද්ධ වෙච්ච මොකක් හරි කතිකාවත් මට මතක නැහැ වෝහර තිස්සරජමය කාලේ මොකක් හරි මට රජතුමන් නම් මතක නැහැ ඒක කියනවා ඒක කතිකාවත් සංග්‍රහ කියන පොතේ මේක අන්තර්ගත කරන්නේ නැහැ හේතුව තමයි ඒකේ වගේ දේවල් බලනකොට මේක මම පස්සේ කාලෙක කියලා පේනවා ඒක संपादन पुलवंकाले वगे ඒක නිසා මට හරියට මේක කියන්න බෑ තාම ඉතින් කතිකාවතක් මම හිතන්නේ අපේ මෙතන සම්බන්ධ වෙලා ඉන්න කවුරු සම්බන්ධව අවබෝධය තිබ්බ කෙනෙක් ඔබ අතර ඉදිරිපත් වී දැනුමක් තියෙනවා නම් මට ලොකු අවබෝධයක් ගැන සාමාන්‍ය හැම සම්බන්ධ වෙන්න පුළුවන්ද කියන කාරණාව සම්බන්ධයෙන් නමුත් මම පස්සේ කාලේ 1800 ගණන් වල පෝවානේ මේ ලියවිච්ච කතිකාවත් මම දැකලා තියෙන හේතුව තමයි මේ කවතට දායක වෙච්ච මේ ප්‍රබුදු සඳහන් වෙලා කියන්නේ ප්‍රාදේශීය මට වෙච්ච විය යුතුයි ඒක ඒ කියන්නේ මේ මට මතක නැහැ මේ කොමාරි අධිකාරම් කෙනෙක්ගේ නම තියෙනවා ඒ අධිකාරම්ගේ මූලිකත්වයෙන් කතිකාරම් කතිකාවත කළා කියලා තමයි ඒකේ සඳහන් වෙලා තිබුණේ. සමහරවිට ඔබ වහන්සේ කියන කතන්දරෙත් මොකක් හරි ඇත්තක් නැත්තක් ඇත්තක් නැති වෙන විදියක් නැහැ. හරි ඒක පොඩක් ඒක හොයලා බලන්න ඕන කාරණාවක් සම්බන්ධ වැඩිපුර. මේ බයි ඒ කියන්නේ අසම්පූර්ණ දැනුමකින් උත්තර දෙන්න ගහරි නැහැ කියලා. ඒ බොහොම තියෙන බන්දෙට. හරි. ශකිල තව දෙයක් මේ මේ පුස්කොළ පොත් ලියපු අය ගැන රාජකාරී නාමයක් හරි තනතුරු මොකක් හරි වෘත්තීය නාමයක් සඳහන් වෙනවද පුස්කොළ පොත් රචනා කරපු කියන්නේ පුස්කොළ පොත් ලියන්න හිටපු අය ගැන එහෙම සඳහන් වෙන්නේ අඩුයි අර මම අර කලින් කිය පීප්ලා ඔය වෙල් විතානෙලා ඒ වගේ දේවල් සම්බන්ධයෙන් සඳහන් වෙලා තියෙනවා ඒ රෙන්න පුස්කොළ පොත් ලියන්න මෙහෙම
නාමයක් සම්බන්ධයෙන් දැනට හම්බෙලා නැහැ මට. මොකද මම තොරතුරක් ඔයාලට දෙන්න මම මේ කතා කරේ. 1891 ලංකාවේ සංගණනේ රැකියාවලට අනුව බන බුක් ඕල රයිටර්ස්ලා ලංකාවේ ඉඳලා තියෙනවා පිරිමි 181ක් සහ කාන්තාවන් 96ක්. මේ 1891 මේක සඳහන් වෙන්නේ සෙන්සස් රිපෝට් එකේ ජොබ්ස් ගැන තියෙන කොටසේ බන බුක් ඕලා බුක් රයිටර් මේ 181 සහ කාන්තාව 96 සහ පිරිමි 181 සිංහල අනිත් දෙපොළ මුස්ලිම් මැලේ වැද්දා හෝ වෙනත් එහෙම නැත්නම් යුරෝපියන් බර්ගර් කිසිම එකක මේ අයිති වෙන්නේ එක්කෙනෙක්වත් නැහැ මේක තනිකරම සිංහල 181 සහ කාන්තාව 96 දෙනා. ඒ කියන්නේ අකුරු හැකියාව පොඩ්ඩ අපිට හිතන්න. මොකද ඒක සම්සන්ත පුළුවන්. එතකොට ඕතර්ස්ලා එඩිටර්ස්ලා ගත්තොත් ඉතින් ලංකාවේ ඕතර්ස්ලා එඩිටර්ස්ලා පිරිමි 48ක් සහ කාන්තාව 31ක් ඉඳලා තියෙනවා ඒ අවුරුද්දේ. එතනින් වැඩි දෙනා යුරෝප සිංහල ඉන්නේ 17ක් සහ කාන්තාව 11ක් විතරයි. ඒත් මේ බල ඔල බුක් ලියන අය සියලුම දෙනා 1891 සංගානේ සිංහලයි. වැදගත් කාන්තාව සම්බන්ධ කාරණාවත් එක්ක මොකද ඔක පෞද්ගල මම බුද්ධික කෝණාර ඒත් එකත් කතා කළා කාන්තාවෝ ඔලිම්බාම කියලා හිතන්නත් අමාරු සීමා සේතුවගේ අතලොත්තක් ලංකා වෙන්නේ නැති කියන ඒ සම්බන්ධයේ කාරණා හරි වැදගත් ඔයාලා බලන්නට කාරණාවක් අපි මෙත ඕතර්ස් ලා එඩිටර්ස් ලා ජර්නලිස්ට් අතරත් කාන්තාව 11 දෙනෙක් ඉන්නවා මේ කාලෙ මේ 1891 එකත් බලන්න ඕනේ මේක වෙනස් වෙන්නේ කොහොමද කියලා ඔව් මොකද මේ අර මේ එක අදහසක් මතුවලා තියෙනවානේ භික්ෂුණීන් වහන්සේ නමකගේ රචනාවක් කියලා. පොඩි අදහසක් තියෙනවා මං හිතන්නේ. මොකද භික්ෂුණීන් වහන්සේලා ගැන සංගමිතා තෙරණේගේ විස්තරات එක සමහර අය මතු කරන මේ භික්ෂුණීන් වහන්සේ නමක් විසින් රචනා කරපු කෘතියක් වෙන්න ඇති කියලා අදහසක් මතු කරනවා නේද? ආ ආ. මෙතන හැබැයි මෙහෙණින් වහන්සේලා මේ දසසිල් ලැත්තෝ ඒ කාලේ තින්නත් හිටියද මම දන්නේ නැහැ. එහෙනම් සහභාගී වෙච්ච හැමෝම වෙනුවෙන් ශකිල්ට ස්තුතිවන්ත වෙනවා මේ පැය දෙකමාරක කාලය තුල රැඳී හිටපු හැමෝටමත් ඒ වගේම ස්තුතිවන්ත වෙනවා. ඕම් ස්තුති සුබරාත්‍රි. අකිනා මට තියෙන කොට ස්තුති කරා මේ විශේෂ අපේ මේ හදිසි මීටින් එකක් වැටිලා යන්න වුණා මේ කොළඹ විශ්වවිද්‍යාලයේ කතිකාචාර්ය ගනුෂ්කර මහත්තයාටත් තරඳු රුහුණු විශ්වවිද්‍යාලයේ තවකාලික කතිකාචාර්ය තරඳු මොම් පීරිස් කියන දෙන්නට ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඊට අමතරව මේ බුද්ධික අපේ වෙරාදින විශ්වවිද්‍යාලයේ සිංහල අධ්‍යනාංශයේ බුද්ධික කෝණාර අයියට ඔය තුන්දෙනාට ස්තුතිවන්ත වෙන්න ඕනේ මොකද මේක සංවිධානය කරේ රන්දුලයියලා සහ ඒගොල්ලෝ එකතු වෙලා ඒක නිසා මට සංවිධානය කළ ආරාධනා කරේ ඒක නිසා ඒ තුන්දෙනාට විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ඕනේ ඒ වගේම මේ වචන විනාඩියෙන් දෙන්න මේකට මේ මැදිහත් මේක මෙහෙවන්න බාරගත් ධනෂ් මහත්තයාට මටත් බොහොම ස්තුතියි අන්ත වෙනවා හරි එනවා එන සුබ රාත්‍රියක් කමට හරි සුබ රාත්‍රියක් සුබ රාත්‍රියක්